මෙම දම් දෙසුම් පෙළ නිදහස් මනසකින් යුතුව නුවණ මෙහෙයවමින් මනාව ශ්‍රවණය කරන්න. වචන පදවල නොපැටලි එයින් ගම්‍යවන අදහස වටහා ගැනීමටම උත්සාහ කරන්න. සත්‍ය අවබෝධයේ පිණසම උපනිශ්‍රය කරගන්න. සෑම සියලු දිනාටම නිවණින් නිවීම පිණසම මේ දම් දෙසුම් පෙළ උපකාරයක්ම වේවා. තෙරුවන් සරණයි. සත්තුප්පසත්ථ චරණං සරණං ජනානං බ්‍රහ්මාදි මෝලි මනීරං සිසමාවහන්තං පංකේරුහාභ මුදුකෝ මලචාරු වන්නං වන්දාමි චක්කවරලක් කනමාදදානං නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. හොඳයි, හැමෝම සාදුකාරයක් පවත්වනවා. හොඳයි, පින්වත්නි, අපි අදත් සූදානම් වෙන්නේ බුදුපියන් වහන්සේගේ බුදුමින් සුදේශිත ඒ ධර්මපරියාය කරගෙන සාකච්ඡාවක් ආරම්භ කරන්න. අපේ බුද්ධ ශාසනයේ බොහෝ රහතුන් වහන්සේලා වැඩඳලා තිනවා බුදුපියාණන් වහන්සේ කාලෙම. බුදුපියාණන් වහන්සේ ජීවමානව වැඩ වාසය කරන කාලේ තමයි ශාසනයේ අපි කියන්නේ උත්කෘෂ්ඨම උප්‍රාසජනකම නැත්තම් ඉතාම ජවන ප්‍රඥාවක් තියෙන ජවන ශක්තියක් තියෙන වෙහෙස මහන්සිය නොබලා විමුක්තිය හොයාගන්න කටයුතු කරපු අපි කියලා අපි කියන්නේ අර එසෙන්ස් එකම කියලා. ඒක හිටපු කොඳුනාටි වගේ සියලුම සත්පුරුෂය බුදුපියාණන් වහන්සේ ධර්මාන කාලේ වැඩඳලා තිනවා. ඉතින් අපි උන්වහන්සේ ගැන මතක් කරනකොට අර වීරය උන්වහන්සේලා කරලා තියෙන කැපකිරීම ගැන වචන වලට ගන්න අමාරුයි. එච්චරටම උන්වහන්සේලාගේ තියෙන මේ ජීවිතේ අධ්‍යයනය කරාම අපිට ගන්න තියෙන දේවල් ගොඩක්. බුදුපියාණන් වහන්සේ වැඩ හිටපු කාලෙම අපේ බුද්ධ ශාසනය පැවිදි වෙලා බුදුහාමුදුරු දේශනා කළා වගේ කුල පුත්‍රයෙක් ගිහිගෙන් නික්මිලා ඒකන්ත පරිපූර්ණං ඒකන්ත පරිසුද්ධං සංකලිකිතං බ්‍රහ්මචර්යං චරිතං කියලා රට්ටපාල සූත්‍රය පෙන්නන්නේ. අර ඒකාන්තයෙන්ම පිරිසුදු ඒකාන්තයෙන්ම මනාවට නිලලද සකක් වගේ නැත්නම් හග්ගෙඩියක් වගේ තියෙන බ්‍රහ්මචර්යාව පරිපූර්ණ කරන්න සත්පුරුෂයෝ ගිහිගෙන් නික්මනවා කියලා. ඒ පරමාර්ථයෙන් නික්මිලා ශාසනය ලබන්න තියෙන උත්කෘෂ්ඨම ඵලදාව වෙන ඒ රහත් ඵලය පරිපූර්ණය කරපු උත්තම සත්පුරුෂයෙක් වැඩ හිටියා. උන්වහන්සේගේ නම සන්නිට්ඨාපක රහතන් වහන්සේ. උන්වහන්සේලා මේ සියලුම ඉරිදිවිද ඥාන සියලුම ඥානයන් නවදි කරගත්ත සියලුම දෙයින් සර්ව සම්පූර්ණත්ව උතුමන් වහන්සේලා. උන්වහන්සේ එක දවසක් මේ සම්වැදලා බලනවා මේ බුද්ධ ශාසනය මේ වගේ මෙච්චර ලොකු ආඩ්‍ය සම්පන්න ප්‍රතිඵලයක් ලබන්ඩ සසරේ මොනවද කරලා තියෙන්නේ කියන එක. උන්වහන්සේ දකිනවා මීට කල්ප ලක්ෂ ගානකට පෙර පදුමුත්තර බුදුපියාණන් වහන්සේ ලෝකේ වැඩවාසය කරන කාලේ මහා සංඝරත්නය පිරිවරාගෙන මේ ස්වාමීන් වහන්සේ සන්නිට්ඨාපක ස්වාමීන් වහන්සේ ඒ කාලෙත් ගිහිගෙන් නික්මිලා ගිහිගේ කලකිරිලා තවුසෙක විතර පැවිදි වෙලා තවුස් දම් රැකලා තියෙනවා. ඒ තවුසා තමන්ගේ ආරාමේ මේ නයිස්ක්‍රම්මයෙන් වාසය කරන කාලේ පදුමුත්තර බුදුපියන් වහන්සේ මහා සංඝරත්නයයි මේ තවුසව බලන්න එනවා. මේ වෙලාවේ මේ තවුසට අප්‍රමාණ ප්‍රීතියක් ඇති වෙලා, මොකද ලෝකේ අතිශයම දුර්ලභව පහළ වෙන මනුෂ්‍ය රත්නයක් බුදුපියන් වහන්සේලා කියන්නේ. බුදුපියන් වහන්සේලා බාහිරින් දැක්ක ස්වරූපයෙන් අඳුරගන්න පුළුවන්. ඒ සියලුම අංග ප්‍රත්‍යංග දේහ ලක්ෂණ බලනකොට ඕනම දේහ විද්‍යාවේ පරිපූර්ණ පඬිතවරු දන්නවා මේ ඉන්නේ අනිවාර්යයෙන්ම තථාගතයන් වහන්සේලා තමයි කියන එක. අර තවුසටත් අප්‍රමාණ ශ්‍රද්ධාවක් ගෞරවයක් ප්‍රීතියක් ඇති වෙලා මේ බමුණා කරන වැඩේ තනකොළ වලින් තන ඇතිරියක් හදනවා බුදුපියන් වහන්සේලා ප්‍රමුඛ මහා සංඝරත්න වැඩ ඉන්න. ආසනයක් පිළිල කරලා පූජා කරනවා. එතනනු නවසින් නැතුව උන්වහන්සේලාගේ සාපවස සංසිඳේවා කියන අර්ථයෙන් නෙල්ලි වලින් පානයක් හදලා උන්වහන්සේලාට පූජා කරනවා. ස්වාමීනි මේක මං වෙනුවෙන් පිළිගන්න කියලා. බුදුපියාණන් වහන්සේලා ඒව පිළිඅරගෙන ඒ ආසන වල වැඩ ඉඳලා ඒ ගත කරපු කාලය නැත්නම් ඒ ගත කරපු වෙලාව අර තවුසගේ ජීවිතේට ඒ ජීවිතේ සම්පූර්ණ මණිපැත්ත හරවන්න ප්‍රධාන සද්නිස්සානයක් වෙනවා. ප්‍රධාන මනසන්ධියක් වෙනවා එදා ඒ වෙච්ච කාරණාව. ඔය පින නැත්නම් ඔය තථාගතයන් වහන්සේ උපස්ථාන කළා, තථාගතයන් වහන්සේලාට ආසන පනවලා මහා සංග්‍රහණය කරපු ඒ අපූපස්ථානේ ඒ පුණ්‍ය ශක්තිය තමයි කියනවා. එදා සන්නිට්ඨාපක ඒ තිරුණ වහන්සේට අපේ ගෞතම බුද්ධ ශාසනය තුළදීම තථාගතයන් වහන්සේලා යම් දෙයක් කිව්වනම් මේක තමයි අවසානය, මේක තමයි කෙලවර යුත්තේ කියලා ඒකෙන්ම ඒකම කෙලවර කරගන්න නැත්නම් ඒ කියපු නිෂ්ඨාවටපත් වෙන්න යම් ධර්මයක් උපයෝගී වුණා නම්
ඒ එදා කරපු මහානීය කුසල ධර්මය උන්වහන්සේ උපනිශ්‍රේ වුණා කියලා උන්වහන්සේ එදා සිහිනා දෙයක් කරනවා. ඔක තෙරාපදානේ මතක් කරන කතාවක්. මම ඒක මතක් කරේ කාරණාව අපිටත් ඕනතරම් ඉතින් සසරේ බුදුපියන් වහන්සේලාගේ ඒ ආශ්‍රේනිශ්‍රය නොලැබුණාම කියලා කියන්න බෑ. අපි කතා කරන්නේ බොහෝ දීර්ඝ සසරන්නේ. අර බුදුපියන් වහන්සේගේ එක තැනකදී බමුණෙක් ඇවිල්ලා අහන්නේ ස්වාමිනේ මේ සසර තුල නැත්තම් මේ ලෝකය තුල බුදුවරු සාමාන්‍යයෙන් කොච්චර ප්‍රමාණයක් විතර පහළ වෙන්නේ නැද්ද කියලා. එතකොටනේ අර පෙන්නන්නේ ගඟේ වැලිකඩ ප්‍රමාණයට වැඩි බමුණු මේ සම්පූර්ණ සමස්ත භූමිය ස්පර්ශ කරපු බුදුරුන්ගේ ඒ ආభాෂය කියන එක. ඉතින් එහෙම බලනකොට ඉතින් අපිත් එහෙම මෙහෙම කොහෙන් හරි ওই බුදුපියන් වහන්සේලාගේ ගුණය නැත්තම් ඒ ඡායාව හරි දැකලා තිනවා. ඒකේ අපිට අමතක වෙන සහ අපි වීරයක් හදාගන්න ඕන තැන තමයි. ඒ හැමතැනම අපි දැකලා අහලා සමහරවිට ළඟට ගිහිල්ලා කතා බහ කරලා සමහරවිට උපස්ථානත් කරලා ඇති. නමුත් අර බුද්ධ උපස්ථානයේ උපරිමයේ කරගන්න අපි එතන වීරය හදාගත්තේ නැහැ කියන එක. ඒ හින්දා තමයි ඉතින් උන්වහන්සේලා සසරින් එතර වෙලා ගිහිල්ලා අපි තාම සත්‍ය හොයමින් ඉන්නවා. එතනදී කෙනෙක් වීරය පහළට දාගන්න නෙමෙයි එතන උනේ. එතන වීරය හදාගන්න උනේ අපිට අද බුදුහාමුදුරු නමගේ නමක් හරි හෙනවනේ. ශාසනය පවතින භාවය හරි පේනවනේ. අර මතක් කරනවා වගේ මම මතකයට මංගල සූත්‍ර අටුව ආවේ. අර ඒකේ පෙන්නන්නේ චීවරයක් දැසින් හරි දැක ගන්න තියෙනවා නම් ඒ කියන්නේ එච්චරට පින්වන්තයි කියනවා. මොකද එච්චර කලාතුරකින් තමයි චීවරයක් කෙනෙක්ගේ දැස්මානේ ජීවමාන වෙන්නේ. මොකද බුද්ධ ශාසනයක තියෙන කලාතුර ඒ තියෙන දුර්ලභභාවය චීවරයකින් බලන්න පුළුවන්. මොකද හැමදාම ලෝකේ ස්වාමීන් වහන්සේලා වැඩ ඉන්නේ නැහැ. මොනතරම් තවුස් ස්වරූප පැවිදි ස්වරූපෙන් ගත ශ්‍රමණවරු මොනතරම් ඉන්නවා. ඒක හැමදාම ලෝකේ තිබ්බ එකක්. විමුක්තිය කොහෙන්ද පිළිස හැමදාම ඉන්න නිසා. හැබැයි විමුක්තිය අග්‍රඵලය ලබා ගන්න පුළුවන් සම්බුද්ධ ශාසනයක ශ්‍රමණයන් වහන්සේලා ඒ ස්වාමීන් වහන්සේලා වැඩ වාසය කරන කාලය අති දුර්ලභයි. ඉතින් අර සමහරවිට අපිට අර ඕනතරම් ඉන්න හින්දා අපිට ගානකුත් නැති වෙලා තියෙන පුළුවන්. නමුත් එතන ඒ තැනට යනවට වඩා අපි මේ දුර්ලභ අවස්ථාවෙන් ප්‍රයෝජනය ගැනීමට උත්සාහ කළ යුතුයි කියන එකම මතක ගන්න තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක සාසනයට එන්න ඕන දෙයක් ඕන තැනකින් පටන් ගන්න පුළුවන්. ඒ කියන්නේ මිනී මරමර හිටියද, මත්පැන් පානය කරාද, පරදාර සේවනය කළාද, බොරු කීකී හිටියද, ලෝකයා රැවැට්ටුවද, වංචාවට දූෂණය ලක් කරාද, මේ ලෝකේ අනිත් මිනිස්සු තුච්චයි, නිඳිතයි, හීනයි, දීනයි කියලා පහත් කරපු යම්ම ක්‍රියාවක් කර හිටු මනුස්සයෙක් උනත් එක මොහොතක් ප්‍රමාණවත් ඒ සියල්ල වැරදි කියලා තේරුම් ගත්තා නම් ඒ සියල්ලම අතහැරන ඒ ශ්‍රමණ ජීවිතේ පත් වෙන්න නැත්නම් ඒ භ්‍රමචර්යාවට අවතීර්ණ වෙන්න දේවට උනතරන් සාසනයේ සාක්ෂි දෙනවා. එහෙනම් මේ අපිට මිනිස්සුන්ගේ තියෙන ස්වභාව ඒ ලක්ෂණ අපිට හොයන්න බෑ බාහිරින්. ඕනම කෙනෙක් ඕනම වෙලාවක වෙනස් වෙන්න පුළුවන් කියලා ධර්මතාවය තියෙනවා. ඒකනේ අඟුලිමාල මහ රහතන් වහන්සේගේ කතාවේදී කියන්නේ අබ්භව මුත්තෝ චන්දිමා කියලා. ඒ කියන්නේ වලාකුළු වලින් අර අඳුරු වලාකුළු වලින් කොච්චර චන්ද්‍රයා වැහිලා තිබ්බත් හරි වෙලාව ආවම අඳුර අයින් වෙලා චන්ද්‍රාලෝකේ පායනවා හාත්පස ඒකාලෝක වෙන්න. ඒ වගේ කියනවා කොච්චර වැඩි කරලා තිබ්බත් ඒ කෙනා සද්ධර්මයේ නැත්තම් මේ සත්‍ය කෙනෙක් අවබෝධ කරගත්ත කියන්නේ ඒ සියලු වලාකුළු අයින් කරලා පූර්ණ චන්ද්‍ර මණ්ඩලය වගේ සමස්ත ලෝකේ ඒකාලෝක කරමින් ජීවත් වෙන්න පුළුවන් මට්ටමේ උත්මෙක් වෙනවා කියන එක. දෙතන්ටපත් වෙන්න පුළුවන්. ඉතින් ඔය සනිට්ඨාපක හැමෝටම කතාව මතක් කරේ බුදුවරේට තියෙන උපස්ථානයේ බුදුපියන් වහන්සේට මක් උදෙසා කරන්න තියෙන ගෞරවය, ඒ සත්කාරය, සම්මානය නොපෙහෙලා කළ යුතුයි. මොකද ඒ වගේ සත්පුරුෂ ලෝකේ පහළන කලාතුරකින් නිසා. ඉතින් ඒ හිඳ තමයි අපි හැම කෙනෙක්ම මං හිතන්නේ දන්න විදිහට පුළුවන් විදිහට උපරිමයෙන් බුදුපියන් වහන්සේලාට ඒ මල් වලින් සුගන්ධවත් පූජා වලින් පුෂ්පෝපහාර සම්මාන ඒ මොනවාම ආකාරයකින් හරි අපි පුද පූජා කරන්නේ ඒ ගෞරවය පොඩ්ඩක් හරි තියෙන හින්දා. ඉතින් ඒ ගෞරවය තව තවත් වැඩි වෙන්න බුදුහාමුදුරන්ගේ ගුණය ගැන හොයන්න බුදුපියන් වහන්සේලා කියන්නේ කවුද කියලා බලන්න. එහෙමනොත් තමයි බුදුහාමුදුරෝ අවසානයේ මතක් කරේ ආනන්ද හාමුදුරන්ට මේ දිව්‍ය මදාරාමල් ඒ වගේම දෙවිවරු හොරණෑ වාදනය කරලා බේරීනාද පවත්වලා තථාගතයන් වහන්සේව පූජාවට ලක් කරන හදන ආනන්ද. හැබැයි මේ සියලු පූජාවලට වඩා කෙනෙක් ප්‍රතිපත්තියේ හික්මුණා නම් මට කරන්න තියෙන උත්තරීතරම ඒ ප්‍රතිපත්තියේ පූජාව කළා හා සමානයි කියලා ආනන්ද හාමුදුරන්ට මතක් කරනවානේ. ඉතින් ඒ තැනට එන්න අර ආමිසේ තියෙන ඒ උපනිෂය ඕනේ. ආමිසයෙන් ප්‍රතිපත්තියට පැමිණීම පිණිස හැමෝම තමන්ගේ වීරිය යොදන්න කියලා තමයි මම ඒක මතක් කරන්න උනේ. එහෙම කළොත් සන්නිට්ඨාපක මහරතන් වහන්සේ එදා තවුසෙක් විදිහට ආමිසයෙන් බුදුහාන් වහන්සේ උපස්ථාන කළා. අවසානයේ අපි බුදු සාසනේ ප්‍රතිපත්තියම පූජා කරලා ආයි නොවෙන්නව නිවිලම යනවා. ඒක තමයි ඔබේ සිද්ධිය. හරි, ඒ නිසා ඒ කරුණ කාරණාත් එක්ක අපි සාකච්ඡාව ආරම්භ කරන්න කලින් බුදුපියන් වහන්සේලාගේ ඒ උත්කෘෂ්ඨ ඒ මහානීය ගුණ කඳට নমස්කාර වේවා කියන අර්ථයෙන් බුදුපියන් වහන්සේලා මතු කරපු ඒ අනන්ත පරිමාණ සමස්ත විශ්ව ධාතු ආවරණය කරන්න පුළුවන් ඒ විශ්වීය සත්‍ය නැත්තම් සද්ධර්ම ඒ ධාතුවේ තියෙන ජීවමාන ශක්තියට নমස්කාර වේවා කියන අර්ථයෙන් ඒ වගේම මේ ධර්ම ධාතුව ජීවමාන කරන මහා සංඝරත්නයේ අනන්ත ප්‍රමාණ ගුණයන්ට අප සිරි දුනාගේම උත්තමාංග নমස්කාර වේවා කියන අර්ථයෙන් අපි තිරුවන් වන්දනා කරලා සාකච්ඡාව ආරම්භ කරමු. සිරි දුනාම සාදුකාරය පවතුමු. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස.
ඉති පීසෝ භගවාරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝ හීති සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචිපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්කෙත්තං ලෝකස්සාති නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං කායේන වාචා චිත්තේන පමාදේන මයාකතං අච්ඡයං කමමේ භන්තේ භූරිපඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයාකතං අච්ඡයං කමමේ ධම්ම සන්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයාකතං අච්ඡයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර සාධු සාධු සාධු. හරි, අපි පොඩක් අද කතා කරන්න කියලා ගත්ත සූත්‍ර ගුණුව අපේ ලංකා ඉතිහාසය ගත්තහමත් මේ සූත්‍රය වටා ගෙතිච්ච බොහෝ කතා තියෙනවා. ඔය මිලක්කතිස්ස හාමුදුරන් කතාවත් මේ සූත්‍රය හා සම්බන්ධයි. උන්වහන්සේ අනාගාමි ඵලය ලැබලා අවසානදී තමන්ගේ අවසාන හුස්ම ටික විශ්වයට එකතු කරනකොට ආයි උන්වහන්සේ මතක් කරනවා නැවත කාමයට ඒමක් නෑ මගේ කියලා. උන්වහන්සේ දා ඒ මට්ටමට මාර්ගඵල අවබෝධ කරගන්න උන්වහන්සේට වීර සැපෙව්වේ මේ තින සූත්‍ර කොටස. අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අරුණෝති සූත්‍රය. මේ සූත්‍රය බුදුපියාණන් වහන්සේ කලින් අපේ ලෝකෙ වැඩ හිටපු තථාගතයන් වහන්සේ නමක් හා සම්බන්ධව කරපු විවරණයක්. ඒක නැවත අපේ බුදුහාමුදුරුව අපේ හිටපු මහා සංඝරත්නයටත් මතක් කරනවා. මේක තේරුම් අරගන්න නැත්නම් මේකේ යෙදෙන්න කියලා තැනට අනුශාසනා කරමි. මේ කතාව මෙහෙමයි සැකෙමින් ගත්තහම අරුණෝදී කියලා රාජ්‍යයක් තිබ්බා. මේ අරුණෝදී රාජ්‍යයේ ඒ අරුණෝදී රාජ්‍ය මූලික කරගෙන ඒ කාලෙනකොට වැඩ හිටියා සිකී කියලා තථාගතයන් වහන්සේ නමක්. සිකී කියන බුදුපියාණන් වහන්සේට අපේ බුදුහාමුදුරුව වගේම අගසව් යුගලක් වැඩ හිටියා අභිභූ සහ සම්භව කියලා. ඔය මතක් කරන්නේ අභිභූ කියන ඒ ස්වාමීන් වහන්සේ අපේ සරියුත් මහරහතන් වහන්සේගේ හා සමානයි. කියන්නේ ප්‍රඥාවෙන් අගතන්පත් උත්තමයා තමයි ඒ කාලේ සීකී බුදුහාමුදුරන්ගේ දකුණ ශ්‍රාවක කියලා හිටපු අභිභූ මහරහතන් වහන්සේ. ඒ වගේම ඉදිරිදීතින් අතිශයම උත්කෘෂ්ටව තමන්ගේ නුවණ මෙහෙवला කටයුතු කරේ එදා සම්භව කියන මහරහතන් වහන්සේ හරියට අපේ සාසනෙට හිටපු මුලන් මහරහතන් වහන්සේ වගේ. කොහොමරි දවසක බුදුහාමුදුරු මතක් කරනවා මේ අභිභූ කියන තමන්ගේ දකුණ ශ්‍රාවක තෙරුන් වහන්සේට, ඇවැත්නි අපි බ්‍රහ්මතලයට වැඩලෙමුද කියලා. මේ වෙලාවේ මේ සූත්‍රය ඉතාම රමණීය පෙන්නනවා. තාමත් දැඩි හයියක් හතියක් තියෙන පුරුෂයෙක් වක්කලතක් දික් කරන සැනින්, නැත්නම් දික්කලතක් වක් කරන සැනින් ඒ ඉතාම ෂණිකව ඒ බ්‍රහ්මතලයට යන්න හැකියාව උන්වහන්සේට තිබ්බ කියන එක. ඔක ඕන තරම් ඔය බුදුහාමුදුරන්ගේ විදිය සම්බන්ධව මතක් කරනකොට ඔය උපමාව ගන්නවා. තථාගතයන් වහන්සේ අපේ අභිභූ මහරහතන් වහන්සේ බ්‍රහ්මතලයේ පහළ වුණා. පහළ වුණාට පස්සේ ඉතින් බුදුහාමුදුරුව වඩිනවා කියන්නේ ආයි මගුල් ගයක් පටන් ගත්තා වගේ තමයි. ඒ දෙවිවරු බ්‍රහ්මවරු ඒ ඉන්න සියලුම දෙනා බුදුහාමුදුරුව දකින්න, නැත්නම් බුදුහාමුදුරන්ගේ යමක් අහගන්න, අනුශාසනාවක් ශ්‍රවණය කරගන්න එනවම තමයි. මෙතන ලස්සන කතාවක් එනවා. සිකී බුදුහාමුදුරුව මතක් කරනවා අභිභූ තෙරුන් වහන්සේට, ඔබ වහන්සේ මේ ඉන්න දෙවිවරු බ්‍රහ්මවරු අමතලා සුදුසු දේශනාවක් කරන්න කියලා. මේ වෙලාවේ
මෙන්න මේක ඉතාම ලස්සන තැනක්. දැන් අපේ තියෙන පැහැදීම මොන වගේද කියලා බලන්න හොඳ තැනක් මේක කියනවා. බුදුහාමුදුරුව හැමදාම මතක් කරේ තමන්ට පහදින්න කියන එක නෙමෙයි. නැත්තම් අපි ගත්තොත් ඕක සරලම තේරෙන විදිහට දානයක් දෙන්න කියලා බුදුහාමුදුරුව මතක් කරන්නේ නැහැ, තමන්ට පෞද්ගලික කරලා. බුදුහාමුදුරුව හැමදාම මතක් කරන්නේ මහා සංඝරත්නය අරමුණු කරලා දන් දෙන්න කියන එක. ඒක දක්ෂිණාභංග සූත්‍රයේ ලස්සනම කියනවනේ, පෞද්ගලික දාන 14ට වඩා ඒ මහා සංඝරත්නය අරමුණු කරලා දෙන දානේ තමයි අසංඛේය අපමෙය කියලා. මෙන්න මෙතන මෙහෙම සිද්ධියක් වෙනවා. සාමාන්‍යයෙන් අපි කෙනෙක්ට පැහැදිලා තිබ්බහම අපි ඒ කෙනා හරහා යමක් බලාපොරොත්තු වෙනවා මිසක තමන්ගේ ජීවිතය හදාගන්න මොකද්ද එතනින් එන්නේ කියන එකට අපේ නුවණ මෙහෙවෙනවා, අඩු වෙනවා. අපි කෙනෙක්ට පැහැදිලා තිබ්බොත් මේ තනත් ඔය වගේ ආසන සිද්ධියක් වෙනවා. ඒ තමයි බුදු පියාණන් වහන්සේම මතක් කරාම අභිභූ ඔබ මේ සියලුම සමස්ත ප්‍රජාව අමතලා මේ ඇත්තන්ට වීරයක් ශක්තියක් නැගෙන්න අනුශාසනාවක් කරන්න කියලා අර හිටපු දෙවිවරු බ්‍රහ්මවරු, මම කියන්නේ මිනිස්සුයොත් නෙමෙයි, දේව බ්‍රහ්මතලවල හිටපු මේ පිරිස ඒ අතර කසුකුසුවක් ඇති වෙනවා. ඒ බුදුහාමුදුරින් දැද්දි මොකද උන්වහන්සේගේ ගෝල නමක් අපිට බණ කියන්න හදන කියලා තේනවද? ඒක තේරෙනවනේ මිනිස්සයන්ගේ ආකල්පීය ස්වභාවයම තමයි ඔය කොච්චර උඩ සුගති කිව්වත් තියෙන්නේ. ඒ සම්මා දිට්ඨිකින් තොරව ඒ කියන්නේ අර මැනීම පුද්ගලයා වෙන් කරලා බලන එක මේ කතා කරන්නේ මේ බුදුහාමුදුරණ ඕන බව ඇත්ත. හැබැයි දෙවනි බුදුන් වගේ වැඩ ඉන්න උත්තමයන් වහන්සේනේ. ඒ කියන්නේ අපේ සාරිපුත් හාමුදුරුවෝ ගැන මතක් කරනකොට අපිට එන ශ්‍රද්ධාව ඒ මට්ටමට ඇවිල්ලා තියෙන්නේ, අපි ඒ දන්න හින්දනේ ආ මට්ටම. ඉතින් සාරිපුත් මහරහතන් වහන්සේ සම්බන්ධව තියෙන ඒ ගෞරවයම තමයි අද මහාන වෙච්ච සාමණේරයන් වහන්සේ සම්බන්ධව අපිට තියෙන්න ඕනේ. මොකද එහෙම අපි පොඩ්ඩක් කම්පයා කරලා බලුවොත් අපිට තේරෙනවා හිමම එන්නේ නැහැ කියන එක තේනවා. කෙසේ වෙතත් ඉතින් එදත් ඒ බුදුහාමුදුරුවෝම මතක් කරාම හරි හිටපු ප්‍රජාව ඔය වගේ පොඩි කසුකුසුවක් නැගුවා. බුදුහාමුදුරුව ඉස්සරහා කාටවත් හොරේ මොනවත් කරන්න බෑනේ. බුදුහාමුදුරුවෝ දැක්ක මේගොල්ලෝ මේ වගේ හිතනවා කියන එක. බුදුහාමුදුරුවෝ මතක් කළා මෙන්න මෙහෙම චෝදනාවක් තියෙනවා ඔබට, මේ ඔබ ඒ චෝදනාවත් විහත විද්වංසනේ වෙන්න ඔබගේ අනුශාසනාව පාන්න කියලා. හරිද? මම ඔය කියපු කාරණා මම ඔය අපි සූත්‍රයෙන් බලන්නම්. මේ තියෙන්නේ අරණෝති සූත්‍රය. මේ දෙයි මම කියුවේ මහණි ඉක්බිති භාග්‍යවත් අරහත් සීගේ සම්මා සම්බුදුරජාන් වහන්සේද අභිභු මහණතිමේද යම්සේ බලවත් පුරුෂයෙක් හැකුළු අතක් දික් කරන්නේ හෝ දිගුකොළ අතක් හකුළුවන්නේ හෝ වේද එසේින්ම අරුණවතී රාජධානී නතුරුදහන් නුවහු ඒ බඹලෝ පාළුව. කියන්නේ එච්චරට වේගවත්, කියන්නේ එච්චරට ඉර්ධියාදීන් හයියක් තියනවා කියලා කියනතර. ඊට පස්සේ බුදුහාමුදුරුව බඹලෝ පහළ වෙලා මතක් කරනවා මේ මෙන්න මේ වචනේ ඉතාම ලස්සනයි. බමුණ කියලා ආමන්ත්‍රණය කරන්නේ අභිභූ මහරහතන් වහන්සේට. ඔය හොඳ ලස්සන එකක් තියෙන්නේ මේ වසල සූත්‍රයේ මේක කියනවා නජජ්ජා වසලෝ හෝති නජජ්ජා හෝති බ්‍රහ්මණෝ කියලා. කියන්නේ බමුණෙක් හරි වසලෙක් හරි වෙන්නේ ඉපැත්මෙන් නෙමෙයි ක්‍රියාවෙන් කියලා. කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රහ්මණෝ කියලා. බමුණ කියලා ආමන්ත්‍රණය කරන්න පුළුවන් උත්කෘෂ්ඨම තැන යෙදෙන්නේ සාසනේ ආර්ය ශ්‍රාවක කියන තැනින්. එකයි බමුණ කියන වචනින් බුදුහාමුදුරුව එදා අභිභු තෙරුන්ට ආමන්ත්‍රණය කරන්නේ. ඔය බමුණා කියලා කියන්නේ අපි අද කතා කරන බමුණා කියන මට්ටමෙන් නෙමෙයි. ඒ බමුණ කියන එක නෙමෙයි. ඒ කියන්නේ බ්‍රාහ්මණ කියලා කියන්නේ කලයුත්ත කරන්නට පිළිපන්. නැත්නම් කලයුත්ත කළ කියන තැන්වල. තේනවද? අර මම මතක් කර එක සරක් කර මහා පුරුෂයෝ කියලා මතක් කරනවා කියලා. මහා නාගයෝ කියලා එහෙම මතක් කරන්නේ. ඒ මතක් කරන්නේ ඒ තියෙන ගැඹුරින්. හරිද? හරි. මෙන්න මෙතන කියනවා මහණෙනි බමුණ බඹ හටද බඹ පිරිසටද අතවැසි බමුණටද දැහැමි කතාවක් තොපට වැටහෙවා. ඔබ වහන්සේ වැටහෙන පරිද්දෙන් මේ සියලු දෙනාට දැහැමි කතාවක් කරන්න කියලා මතක් කරනවා. මෙන්න මෙතන බලන්න මෙන්න අර කසුකුසු වෙන තැන. මහණි එහිදී බඹුද බඹු පිරිසද අතවැසි බඹුහුද පින්වත්නි ඒකාන්තින් මාස්චාරයේ පින්වත්නි ඒකාත්මින අද්භූතයේ ශාස්ත්‍රුන් වහන්සේ ඉදිරිහි ඇති කල්ලි කෙසේ නම් සව්වෙක් දහම් දෙසයිද? කියන්නේ ගුරුවරයා ඉඳදී මේ ගෝලෙක් මොකද්ද කරන්න හදන්නේ කියලා අහන්නේ. දැයි අවමන් කෙරෙත් ගරහත් දොස් පහල කෙරෙත්. දැන් හොඳට තේරුම් ගන්න ඉස්සරහා ඉන්න සත්පුරුෂයාගේ ගුණය ගැන අදහසක් ගන්න බැරි වුණාම මිනිසුන්ට වෙන්නේ දැන් මේ හැටියට බ්‍රහ්මයන්ටත් බමුණු ඒ කියන්නේ උඩ තලවල ඉන්න බ්‍රහ්මයන්ටත් අර මිනිස්සු කරන ඒ 2.50 වැඩියෙන් වෙනවා. ඒ කියන්නේ ඉස්සරහා ඉන්න මිනිස්සු ජජ් කරනවනේ. ජජ් කරපු ගමන් ඉන්න සත්පුරුෂයා අතිශයින්ම ගුණමහත්යක් තියෙනවා නම් අපේ ජජ්මන්ට් එක වරදිනවා අනිත් පැත්තට වෙන්නේ. අර හොඳ කතාවක් තියෙන්නේ මේ මම මතකයට සුප්‍රබුද්ධ කුෂ්ත්‍රිගේ කතාවද කොහෙද මේකේ තියෙන අර කුෂ්ඨයක් හැදෙන්න හේතුව ගැන කියද්දි කියන්නේ අතීත කාලයක අතීත ජීවිතයක එතුමා මේ රාජ්‍ය නිලධාරියෙක් වෙලා ඉපදලා තිබ්බේ. නැත්නම් රජකුමාරෙක් වගේ ඒ වගේ තැනක හිටියේ. දවසක් පාරේ යනකොට සිවුරකින් මුළු ඇඟම පොරවගත්ත මේ කසාවතකින් පොරවගත්ත මිනිසෙක් යනවා. මොකද ඒ කාලේට මේ කවුද කියලා නෑනේ. මේ කුමාරයා ඈතිනම්ම දැකලා අර මේ කසාවතින් සරසිච්ච මේ පුද්ගලයව තමුන් ඔය මුළු ඇඟම වහන් ඉන්නේ කුෂ්ඨයක් තියෙනවද කියලා ඇහුවා. එච්චර ඇහුවේ. හැබැයි උනේ ඒ ජීවිතෙන් මිය පරලෝ ගියා. ඉපදෙන්නේ මහනිරේ.
මොකද එයා එළියෙන් බල්ල එහෙම කිව්වට එහෙම කතා කරලා අවමන් කරේ මේ ලෝකෙට කිසිදු ආකාරකින් වරදක් නොවන මට්ටමින් ස්වයංභූ ඥානයකින් තමන්ගේ නුවණ අවදි කරගත්ත පසේ බුදු පියාණන් වහන්සේට. ඉතින් ඒක සමහරට එයාවත් දන්නේ නැහැ කාටද කතා කරන්නේ කියන එක. ඉතින් මම ඒකයි කියන්නේ අර හොඳ කියමනකුත් තියෙන්නේ මේ පොතේ පිටකවරෙන් බලන් දෙපා ඇතුළ කියලා. ඒක භයානක වෙන්නේ ඒ හින්දා. හරිද මෙතනත් ඔය මේ බඹු කියලා කතා කරන කට්ටියටත් ඒ වින්නැහි වෙලා තියෙනවා ඈ. ඊට පස්සේ ඔය කතාව ගිහුවම බුදුහාමුදුරන්ට ඔක තේරෙනවා. මහණ ඉක්බිති භාග්‍යවත් අරිහත් සිකී සම්මා සම්බුදුරජාන් වහන්සේ අභිභූ මහා නැමතුසේක. බමුණ බඹුද බඹු පිරිසද අතවැසි බඹුහුද පින්වත්නි ඒකාන්තයෙන්ම ආශ්චර්යයක් පින්වන්දි ඒකාන්තයෙන්ම අද්භූතයක්. සාසුන් වහන්සේ ඉදිරියෙහි ඇති කල්ලි කෙසේ නම් සෞවෙක් දහම් දෙසයි. දෙසාදැයි තොපට අවමන් කෙරෙත්. බමුණ එසේ වී නම් තෙපි බඹුද බඹු පිරිසටද අතවැසි බමුන්ටද බොහෝ සෙයින් සංවේගයට පමුණුවා. හරිද? බුදුහාමුදුරුවෝ කියන්නේ ඉතාම ලස්සන චරිතයක් තියෙන උත්තමේ. ඉතින් අර මං ගුවක්ලාට මතක් කරනවා වගේ බුදුහාමුදුරුවෝ වගේ ඉන්න උත්තමයන්ගේ හැංගි හොරා සෙල්ලන්නේ නැහෙනේ. මුළු ජීවිතේම විනිවිද පේනවා. බුදු පියාණන්සේ දැක්කා මේගොල්ලෝ මෙහෙම එකක් හිතනවා. ඒතර කෙලියෝ මොකද්ද කියන්නේ? එහා පැත්තේ වැඩින්නෙත් ඉතින් දකුණ ශ්‍රාවක මහරතන වහන්සේනේ. ඉතින් උන්වහන්සේට මොනවද කිව්වා කියලා මේ අහිතක් උන්වහන්සේ හිතෙන්නේ නැහැ. අර ඕකම තමයි සාරිපුත්ත සීයනාද සූත්‍රයේ නිමිත්ත වෙන්නේ ඕකනේ. සාරිපුත්ත මහරතන වහන්සේ වඩිනකොට ඒක ස්වාමීන් වහන්සේ නමක් නිකන් ඇඟේ පොඩ්ඩක් ගෑවිලා මාව තල්ලු කරන් ගියා කියලා චෝදනාවක් කරනවානේ. ඒතර බුදුහාමුදුරු මොකද කියන්නේ? අපේ බුදුහාමුදුරු හැමෝම රැස් කරලා සාරිපුත්ත හඳුනට දෙන්න කියනවා. සාරිපුත්ත හඳුනට දෙන්න කියලා අර භික්ෂුන් වහන්සේගේ අවනඩුව බුදුහාමුදුරුම කියනවා. මේ මහණ මෙහෙම තල්ලු කරන් ගියා කියලා ඔබට චෝදනාවක් තියෙනවා. මොකද සාරිපුත්ත ඔබගේ අදහස කියලා නෙහන්නේ. එතන අපිට උඩින් පේන්නේ නිකන් අර සාරිපුත්ත හඳුනම කොටු කරලා දැම්ම. නැත්තම් උන්වහන්සේ චෝදනාවට ගිනවා කියන්නේ. හැබැයි එහෙම එකක් නෙමෙයි එතන තියෙන්නේ. එතන බුදු පියාණන් වහන්සේ හොඳටම දන්නවා කාගේද වැරද්ද කාගේද අවුල කාගේද මේකේ යහපත් මනස තිබ්බේ කියන එක. හැබැයි අර සියලු දෙනාටම සංවේගයක් ඇති කරන්න පුළුවන් තරක් ඕක. මේ සංවේගය කියලා මතක් කරන්නේ අර හුදෙක් දුකම නෙමෙයි. සංවේගයකට පත් කරන්න පුළුවන් ලෝකෙ ඉන්න මිනිසුන්ට තෝණ දෙයකට අඬවන්න පුළුවන්. ඒගොල්ලන්ගේ ජීවිතේ ඉතාම පහත් මට්ටමකට පත් කළා දුක්ඛදායක තැන් වලට පත් කළා සංවේගය ඇති කරන්න පුළුවන්. හැබැයි මේ තථාගතයන් වහන්සේලා සංවේගයකට පමුණුනවා කියලා මතක් කරන්නේ මේ සමස්ත ලෝකෙ තියෙන දුකෙන් ඈතර කිරීම පිණිස කෙනෙක්ගේ මනස අවදි කරන්න පුළුවන් නම් අන්න ඒ කතාවටයි ඔය අර්ථය වෙන්නේ. බල නැත්තම් දැන් මට මොන හරි කිව්වා නම් කවුරු හරි මම යාට වඩා බලවත් නම් මට පුළුවන් නෑව දුකටපත් කරන්න. තමුන් දැනන් හිටියේ නෑ මම මේ වගේ කෙනෙක් කියලා හැම අපේ අර ස්ටේටස් එක පෙන්නන්නේ. හැබැයි එහෙම සැරේ නෙමෙයි මේ කියන්නේ හොඳේ. ඒකයි කියන්නේ මේ දැහැමි කතාවක් කරන්ඩ මෙහෙම එකක් ඔබට කියනවා. දැන් ඔබ මේගොල්ලන්ව බොහෝ සෙයින් සංවේගයකටපත් වෙන්න දැහැමි කතාවක් කරන්න කියලා. ඒ කියන්නේ අර වගේ කතාවක් එනවනම් කොහොමත් බණ කියන්න ඕනේ. හරියන්නේ නෑනේ දැන් ඇයි මේ මට්ටමින්ම අවුල්සාගතයිනේ මනස්. අන්න ඒ අර්ථයෙන් හරිද? හරි මෙන්න මේකයි වෙන්නේ ඊට පස්සේ. මෙතන කියනවා මහන්නේ ඉක්බිති භාග්‍යවත් අරහත් සිකී සම්මා සම්බුදුරජාන් වහන්සේ අභිභූ මහණ ඇමතුසේක මහණෙනි අභිභූ මහණ තෙමේ වහන්ස එසේයි භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාන් වහන්සේට පිළිවදන් අස්වා පෙනෙන කයින් යුක්තවද දහම් 200 නොපෙනෙන කයින් යුක්තවද දහම් 200 පෙනෙන කයින් පෙනෙන යට අඩකයින් යුක්තවද නොපෙනෙන උඩ අඩකයින් යුක්තවද දහම් 200 පෙනෙන උඩකයින් යුක්තවද නොපෙනෙන යට අඩකයින් යුක්තවද දහම් 200 දැන් බොහෝ සෙයින් සංවේගයට පත් කරන්න කියලා කිව්වහම මම මතක් කරා වගේ වක්කලත දික්කලසණින් මේ බ්‍රහ්මතලයට යන්න පුළුවන් උත්තමයි හොඳේ මේ ඉන්නේ. එතකොට මොකද වෙන්නේ? බුදු පියාණන් වහන්සේගේට හොඳයි ස්වාමීනි මම එහෙම කරන්නම් කියලා අවසර අරගෙන පිළිවදන් දක්වලා ඉර්ධියට සම්වැදිලා සමාපත්තියට සම්වැදිලා මේ තියෙන ශරීරය පෙන්නු ධර්මයේ දේශනා කරනවා නොපෙන්නවත් කතා කරනවා. භාගයක් පෙන්නලත් කතා කරනවා භාගයක් නොපෙන්නවත් කතා කරනවා. ඒ වගේ අරගොල්ලන්ට හිතාගන්න බැරි විදිහට අර චුල්ලපන්තක හඳුරන කතාවක් මීට ආසන කතාවක් චුල්ලපන්තක හාමුදුරුවෝ එක ගාථා පදයක්වත් පාඩම් කරගන්න බැරුව සිවුරු ඇල්ල දාලා යන්න හිටපු තරකට මාවනේ. තමන්ගේ ගීගාලේ සහෝදරයනි වැඩිමහල් සොහිරාණි කියන්නේ මෙහිමවත් කරගන්න බැනම් මේක හරියන්නේ නැහැ ඔබට කියලා. ඒතර බුදු වෙනසෝක දැකලා බුදු හාමුදුරුවෝ උතන වඩිනකොටනේ චුල්ලපන්තකෙන් අහන්නේ ඔබ කොහෙද යන්න හදන්නේ කියලා. ඒතර කියනවා මට ස්වාමීන් මේ ශාසනයේ කිසිම තැනක් නැහැ. මට ගාතාවකත් පාඩම් හිටින්නේ නැහැ. මට සොහිරා යන්න කිව්වා කියලා. ඊට පස්සේ බුදු හාමුදුරුවෝ මතක් කරන්නේ ඔබ මහාන උනේ සොහිරා කිව්ව නිසාද නැත්නම් සාසුන් වහන්සේ කිරේ පැහැදලාද කියලා. දරගෙන සාසුන් වහන්සේ කරේ පහලා තමයි මම පැවිදුණේ කියලා. එහෙනම් කියනවා ඔබ මේක කරන්ඩ එතකොට ඔබට සාසනේ දායාදී ලබන්න පුළුවන් කියලා. ඒකෙන් තමයි අර රජෝහරණම් කතාව ටික එහෙම ඇවිල්ලා අන්තිමට මේකේ තියෙන ලස්සනම කතාව උන්වහන්සේ තමයි මේ සාසනේ අග්‍රස්ථානයක් ලබනවා. අර එකම ස්වරූපයෙන් අර පුද්ගලයෝ මවන්න පුළුවන් අතර අග්‍රස්ථානිය. ඒ දානේ වෙනකොට අර බුදුහාමුදුරු මතක් කරන්නේ පන්සලේ තව සවනාසනමක් වැඩ ඉන්නව අරන් එන්න කියලා. එතනට ගියාමනේ මුළු පන්සල පිරෙන්නම ඉන්නවා ස්වාමීන් වහන්සේලා. ඊට පස්සේ තමයි ඒ පණිවිඩකරුව නැවත එවලා කියනවා එක්කෙනෙක් නිමේ ස්වාමීන් ඉන්න ගොඩක් ඉන්නවා කියනවා. ඊට පස්සේ කියනවා පළවෙනිටම ඉන්න හාමුදුරුවන් අල්ලගන්න එතකොට ස්වාමීන් වහන්සේ හම්බෙයි කියලා. චුල්ලමන්ද හාමුදුරුවෝ වැඩින්. අර ශරීර මවන අතර අග්‍රස්ථානයේ වැඩින් උන්වහන්සේ. ඒකට කියන්න ඕනේ නිකන් අර එළියෙන් බැලුවාම මහලුකු ශරීරයක්වත් නැහැ මහලුකු හැකියාවකුත් නැහැ වගේ පේන
ඉතාම මේ සමහා සාමාන්‍ය ලෝකයා තේරුමක් නෑ කියලා කතා කරන පිරිස අපි ඇතුලින් දන්නේ කොච්චර තේජාන්විත බවක් කොච්චර ප්‍රඥාවක් තියෙනවද කියන එක. ඔය ලකුණ්ඩ බද්ධි හාමුදුරන් කතාවත් එහෙමනේ. ලකුණ්ඩ බද්ධි හාමුදුරුවෝ අර ඉතාම සුන්දර මధుර මනෝහර මේ ධර්මදේශකයන් වහන්සේලා අතර අග්‍රස්ථානයේ හිටපු උත්තමෙක්නේ. හැබැයි උන්වහන්සේගේ පෙර කර්මයක් නිසා කොට වෙලා අඟුටු මිටි වෙලා ඉපදුනේ. අර කලින් හිටපු බුදුපියන් වහන්සේ නමගේ චෛත්‍ය හදන්න යනකොට ඔච්චර උසර හදන්න ඕනේ නැහැ කියලා කියන නිසා. බුදුහාමුදුරුවෝ මතක් කරන්නේ මොකද්ද අනිත් ස්වාමීන් වහන්සේලාට? ඔය ඉස්සරහා වැඩ ඉන්නේ ලයිව් උපන් බුද්ධ පුත්‍රේ ඔය වගේ අවමන් කරන්න එපා කියන එක කියනවා. ඒතර තථාගතයන් වහන්සේම වැඩ හිටපු හින්දා ස්වාමීන් වහන්සේලා ටික බේරුණා. හැබැයි එහෙම වුනේ නැත්තම් රහතුන් වහන්සේලා මට කරපු අවමානේ ලේසි වෙන්නේ නැතු වෙනවා. දැනගෙන හොනොද දැනගෙනොද? මොකද ගින්දර කියන එක දැනගෙන හල්ලුවත් පිටචනවා නෝ දැනල්ලෝ පිටචනවා. හරි. ඒ වගේ මෙතරත් වෙන්නේ අර අර බ්‍රහ්මියෝ ටික එතන හිටපු පිරිස එක පාට ෂොක් වෙනවා. ඒ කියන්නේ මේ ඒගොල්ලන්ගේ හිතේ තිබ්බ සියලුම අදහස් අනිත් පැත්ත විප්ලවීයව අනිත් පැත්තට යනවා. අනිත් පැත්තම 180ක් හැරෙනවා. මේ හිතන් හිටපු අපි කියෝ කියෝ හිටපු චරිත වගේ නෙමෙයි අත්‍තරම අභි මහ රහතන් වහන්සේ කියන්නේ කියලා. එච්චර දක්ෂයෙක් කියලා ඒගොල්ලන්ට තේරෙන්න ගන්නවා. ඒක තමයි මෙතන ඊට පස්සේ කතාව ඉදපෙන්නනේ. මෙහිදී එහි බඹුද බඹු පිරිසද අතවැසි බඹුහුද මහණුන්ගේ මහත් 이르දි ඇති බව මහත් ආනුභාව ඇති බව පින්වත්නි ඒකාන්තෙන් ආශ්චර්යයකි. පින්වත්නි ඒකාන්තෙන් අද්භූතේ කියයි. ආශ්චර්ය අද්භූත සිතත්තු වූහ. ආශ්චර්ය අද්භූතයි කියන්නේ උකට. එන හිතන් හිටපු එක නෙමෙයි ඊට වඩා දක්ෂයි කියලා තේරුනහම අර තමන්ගේ තිබ්බ මෝඩ අදහස ඔක්කොම ටික යනවා. ඔකේ අමතක කරන්න එපා. මම අර මුලින්ම කිව්වා වගේ බුදුහාමුදුරු වැඩ හිටපු ඉඳව හොඳයි. හරිද? එදා අර අර රාජකුමාරයාට ඉල්ලගෙන කණ්ඩුනේ එතන හිටියේ නෑ පෙන්වන්න මේ වැඩ ඉන්නේ පසේ බුදු පියන් වහන්සේට මක් කියන එක. තමන්ගේ හිතලුව නිකන් ඔහේ කිව්වා පෙන්වන්න සත්පුරුෂෙක් හිටියෙත් නෑ ගුරු හිටියෙත් නෑ. අතිශයම පහත් මට්ටමේ අකුසලයක් කරගත්තා. බලන්න. ඉතින් අදත් අපිට ඔය සන්තෑසිය ඔහොමමයි. ගැන දැන් අද අපිට අනිත් කෙනාගේ හිත බලලා එහෙම ජජ්මන්ට් එකක් දෙන්න බෑ. ඒතර අපි අපේ මතය කියලා අපි දන්නේ නැත්නම් ඒක නා කවුද කියන එක බයනගෙන ඉන්න පුළුවන්. එහෙනම් හැමදෙස්සම මතය සම්බන්ධව ප්‍රශ්න කරන මිසක කෙනාගේ සම්බන්ධ ප්‍රශ්න කරලා වැඩක් වෙන්නේ නැහැ. අර සත්‍යජල්ල සූත්‍ර අපි කතා කරලා තියෙන්නේ. ඒකේ අර බුදුහාමුදුරු කියන්නේ බොහෝ කාලයක් කෙටි කාලෙ නෙමෙයි බොහෝ කාලයක් ආශ්‍රය කළ යුතුයි කෙනෙක්ගේ ප්‍රඥාව හොයන්න. ඒක ලේසි වෙන්නේ නැහැ සීලය හොයන්න කෙටි කාලෙකින් බොහෝ කාලයක් ආශ්‍රය ගන්න ඕනේ. ඒ හින්දා දුටුපමණින් පහදින්නේ නැතුව දුටුපමණින් අපහදින්නේ නැතුව ගවේෂණයට පරේෂණයට කාලය දමා තිබීම තමයි වැදගත්. අර අපිට එතන තියෙන කම්මැලිකම නිසා තමයි මේ ඔක්කොම අවුල් ජාලාවට යන්න හේතුව. ඒ කියන්නේ අපිට ඕනේ නිකන් දැක්ක ගමන් අපිට තේරෙන්නේ මෙයා හොඳයි නැත්නම් දැක්ක ගමන් අපි තේරුම් ගන්නවා මෙයා නරකයි කියලානේ. අපිට අර ඇසුරු කරලා මේ කවුද කින්ද මන්ද මොකද්ද මෙයාගේ අදහස කියන තේරුම් ගන්න තරම් අපිට අර හික්මීම අඩුකමයි මේ ප්‍රශ්න වලට හේතුව. ඉතින් හින්දා එතන හික්මීම හදාගන්න වටිනවා. හරි. මෙන්න මෙතනදි තමයි අභිභූ මහරතන වහන්සේගේ ආශ්චර්ය විදහාපාන තන. මහණෙනි ඉක්බිති අභිභූ මහණතෙමේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාන් වහන්සේට වහන්ස මම බික්සංගණ මැද ඇවත්නි මම බඹලොව සිටියෙම් සහශ්‍රී ලෝක ධාතුව සරයෙන් හඟවන්නට. ඒකේ අර්ථය තමයි කටහඬ පතුරවන්නට සමත් මේ. කියන්නේ සහශ්‍රී ලෝක ධාතුව සිසාරා තමන්ගේ කටහඬ යවන්න දක්ෂයි කියලා තමයි මෙතන කියන්නේ. මෙබඳු වචනයක් කියෙම් දනිම්මයයි මෙය කිය. කියන්නේ අභිභූ මහරතන වහන්සේට තිබ්බ දක්ෂතාවයක් සහශ්‍රී ලෝක ධාතුව ආමන්ත්‍රණය ගන්න පුළුවන් වෙන්න. හරිද? මේක අහපු හින්දා يعني මේ සහශ්‍රී ලෝක ධාතුව සම්බන්ධ කතාව ආපු හින්දා මම මේකේ පොඩි නෝට් එකක් පෙන්නන්නම්. මේක තේරුම් ගන්න එක වටි. සුවිසි විවරණේ පොත රේණුකාණී චන්දෙල්ල ගෝහාඳුරන්ගේ සුවිසි විවරණේ පොතේ ගෝහාඳුර මේක ලස්සනට පෙන්වලා තිනවා මේ විවරණ ගන්න ඒ බුදුපියාණන් වහන්සේලාගේ ජීවිත බෝසත් කාලය ගැන සම්බන්ධ. ඒවැ මේ මේ කතා ටික පෙන්නනවා. මම ඒ උපුටා ගැනීම පොඩ්ඩක් පෙන්නන්නම්. සහශ්‍රී ලෝක ධාතුවේ කතාව මෙන්න මේක. ලෝක ධාතුවක් කියලා කියන්නේ සම්පූර්ණ එක ලෝක ධාතුවක් කියන එක ආවරණය වෙනවා 31 තලෙක. ඒකේ අපාය 4යි, ඊට පස්සේ මනුෂ්‍ය තලෙයි, දිව්‍ය ලෝක 6යි, රූපාවචර බ්‍රහ්ම ලෝක 16යි, අරූපාවචර බ්‍රහ්ම ලෝක 4යි. 4යි 16යි 20යි, 20යි 1යි 21යි, ඊට පස්සේ 6යි 27යි, පල්ලය 4යි 31යි. එහෙම තමයි 31 ලෝක තලය කියන එක එන්නේ. සහ ඔක හොඳ තව ලස්සන කතාවක් තියෙනවා. මේක මට මතකයට ආනන්ද වගේ අඟුතනිකයි ආනන්ද වගේ මේ කතාව තියෙනවා. ඊට පස්සේ ලෝකාන්තරික කියලා සූත්‍ර වර්ගයක් තියෙනවා. ඒ සූත්‍ර වලත් මේක පෙන්නනවා. يعني මේ සක්වලක් කියන එකේ සීමාව මොකක්ද කියන එක. සක්වල සීමාව පෙන්නන්නේ එක් සූර්යයෙකුගේ නෙවෙයි, එක් චන්ද්‍රයෙකුගේ ආලෝක ප්‍රභවයෙන් නැහැ වෙන නැත්නම් ඒ ආලෝකයෙන් උපවත් වෙන යම් තාක් සීමාවක් තියෙනවා නම් ඒක තමයි ඒ ලෝක ධාතුවේ සීමාව. අපේ ලෝක ධාතුවේ ඉන්නවනේ සූර්යෙක්. ඒ සූර්යාගේ සූර්ය රශ්මී අවසාන ආලෝක කදම්බේ යනතනක් තියෙනවා නම් ඒක තමයි සීමාව. බල. ඒක හරියට නිකන් හිතන්න මේ ෆ්ලෑෂ් ලයිට් එකක් අරගෙන යම් තැනක් ගහලා තිබ්බහම මේ ලයිට් එක විහිදෙන අන්තිමම රේඛාව තියෙන්නේ. අන්න ඒ සීමාව තමයි ඒ අදහසින් ගන්න ඕනේ. හරිද? හරි. 31 තලයේ කියන්නේ ඕකට මෙන්න මේක.
සහශ්‍රී ලෝකධාතුව කියන එකට සමාන වචනයක් චූර්ණී ලෝකධාතුව කියන එක. හරිද? ඒකේ වෙන්නේ අර මං කිව්වා වගේ එක් ඉරකින් හඳකින් ආලෝකමත් වන ඉහත කී සත්වයන් උපදින භූමි 31ට ලෝකධාතුවයි කියනු ලැබේ. එවැනි ලෝකධාතු දහසක්. සහශ්‍රී කියලා කියන්නේ සහස්‍ර කියලා කියන්නේ දහසක්. හරිද? සහශ්‍රී ලෝකධාතු කියලා කියන්නේ ඕකට. ඒ කියන්නේ එතන අභිමෝහරතනාසගේ ඒ සිහනාදයෙන් අර්ථයක් එනවා. ශ්‍රාවකයන්ට ගෝචරයි සහශ්‍රී ලෝකධාතුව. කියන්නේ ශ්‍රාවක මහා සංඝරත්නයට සහශ්‍රී ලෝකධාතුව ගෝචරයි. ඒක මම කියන්න ප්‍රධාන හේතුව ඊට පස්සේ අදහසෙයි. ඊට පස්සේ තියෙනවා ද්විසහශ්‍රී ලෝකධාතුව කියලා. ඒ කියන්නේ සහශ්‍රී ලෝකධාතු වගේ තව 1000ක්. ඒ කියන්නේ ලෝකධාතු 1000ව 1000ක් කිව්වොත් එතනද 110000ක්නේ. ඔව්. චූල්නිකා ලෝකධාතු 1000. 1000න් ගුණ කළ දසලක්ෂයක් වෙයි. ඒ ලෝකධාතු දසලක්ෂය ද්විසහශ්‍රී ලෝකධාතු කියලා කියන්නේ. හරිද? මේකට තව වචන කියනවා මධ්‍යම ලෝකධාතුව කියලා. ත්‍රිසහස්‍රී ලෝකධාතුව නැත්නම් මහාසහස්‍රී ලෝකධාතුව කියලා කියන්නේ දසලක්ෂයක් වුණ මධ්‍යම ලෝකධාතුව නැවත දහසකින් ගුණ කරාම කෝටි ලක්ෂයක් වෙනවනේ. කෝටි ලක්ෂය කියන වචනේ අහලාද? කෝටි ලක්ෂයක් ආඥා චක්‍රේ පතුරවන්න පුළුවන් කියලා බුදුහාමුදුරුවෝ කියන්නේ. කෝටි ලක්ෂයක් වුණ මේ ලෝකධාතුවට ත්‍රිසහස්‍රී ලෝකධාතුව කියලා කියනවා. ඔන්නක තමයි ලෝකධාතුවල විස්තරය. ඒ කියන්නේ චූලනිකා ඊට පස්සේ මධ්‍යම මහා කියන තුනෙන් තමයි යන්නේ. දැන් අපිට අදාළ වෙන එක සහස්‍රී ලෝකධාතුව බුදුරජුන්ගේ ශ්‍රාවකයන්ට විශේෂ වෙනවා. ඉර්ධිමතුන් ඉර්ධිමත් ශ්‍රාවකයන්ට මේ සක්වල 14 ඇසෙනසේ කතා කළ හැක ආලෝක අන්ධකාරය පැතිරවිය හැක. මේ කතාව එහිමම ඔය අරුණෝදි සූත්‍රයේ අටුවාවෙ පෙන්නනවා. ඒ කියන්නේ අර ඉස්සෙල්ලා මම කතා කරපු කොටස අපේ අභිමහ රහතන් වහන්සේ කියනෝනේ මට සහස්‍රී ලෝකධාතුරුම කතා කරන්න පුළුවන් කියලා. ඒ වගේම මේකේ අටුවාව බලුවනම් ඒකේ අර අඳුර ආලෝකය යවන්න පුළුවන් කියන සිද්ධිය පෙන්වලා දෙන අටුවාවේ. හරිද? ඒකයි ඒක මේ ශ්‍රාවකයන්ට ගෝචර කියලා මතක් කරන්නේ. ඊට පස්සේ තමයි තථාගතයන් වහන්සේ නමගේ ආශ්චර්යය තියෙන්නේ. එතන කියනවා මේ සක්වල හා අවට ඇති දසලක්ෂයක් වෙච්ච සක්වල ඊළඟ අර මධ්‍යම නැත්තම් ද්විසහස්‍රී ලෝකධාතුව අන්න ඒක. ඒක තමයි බුදුවරුන්ගේ බුදුපියන් වහන්සේගේ ජාති ශේෂ්ත්‍රය. ඒකේ පෙන්නනවා බුදුපියන් වහන්සේලා නැත්තම් මහා බෝසත් වහන්සේලා මෞගස පිළිසිඳ ගන්න එක. ඊට පස්සේ මෞගසින් බිහි වෙන එක, මහා විනිශ්ක්‍රමණය, බුදු වීම, දම්සක් පැවැත්වීම, ආයු සංකාරය ඇතහැරීම, පරිනිර්වාණය කියන ඔය කාරණා වලට ගෝචර කරන්න පුළුවන්. ඒ කියන්නේ ඕක අටුවාවේ පෙන්නනවා මේ ඒ ලෝකධාතුව කම්පා කරන්න පුළුවන් කියන එක. ඒ ජාති ශේෂ්ත්‍රය ඇතුළේ බුදුරෙගේ පහළනකොට නැත්තම් දම්සක් පැවතුම කරනකොට මහා මිනිස්ක්‍රමණය කරනකොට පිරිනම් පානකොට අර දසදහසක් ලෝකධාතු කියලා කියන්නේ අර හොඳ මේ පදවැලකුත් තියෙන්නේ දසදහසක් ලෝකධාතුව කම්පා කරමින් ආවා කියන එක. ඒක තමයි බුදුපියන් වහන්සේගේ ජාති ශේෂ්ත්‍රය. හරිද? බුදුහාමුදුරන්ගේ ජාති ශේෂ්ත්‍රයම ශ්‍රාවකයන්ට වඩා තීරයි. හොඳේ. කියන්නේ අරවට වඩා දහස් ගුණයක් වැඩි. තථාගතයන් වහන්සේ නමක් වෙනකොට එතනට. හරිද? ඊට පස්සේ මේ සක්වල ඇතුළු කෝටි ලක්ෂයක් සකල නැත්නම් ත්‍රිසහස්‍රී ලෝක ධාතුව බුදුපියන් වහන්සේගේ ආඥා ශේෂ්ත්‍රය. ඒක හොඳ තැනක් එනවා ඔය බුදුපියන් වහන්සේ ජීවමානව වැඩවාසය කරමින් බුදුහාමුදුරන්ගේ බුදු මුව මඩලින්ම දේශනා කරපු සූත්‍ර තියෙනවා සමහර. ඒ උපමා තමයි මේකේ තියෙන්නේ. ඔයගලන්ට බැලුවොත් පේනවා ආඩනාටිය, ඉසිගිලි, දජග්ගය, බොජ්ජංග පිරිට්ටික, කන්ද පිරිත, මෝර පිරිත, මෙත්ත පිරිත, රතන සූත්‍රය. ඔය කියන ඔය සූත්‍රවල ආනුභාවය ඔය ත්‍රිසහස්‍රී ලෝක ධාතුව දක්වා ජීවමානව විද්‍යාමානව කියලා කියනවා. ඒවා තියෙන ජවයේ ඒවා තියෙන බලයේ ඒ මට්ටමට ඒ එච්චර ප්‍රමාණයකට විදිලා තියෙන කියලා කියන්නේ. හරි. ඊට පස්සේ ත්‍රිසහස්‍රී ලෝකධාතුන් ඔබට. දැන් මේ කියන්නේ කෝටියක් කෝටි ලක්ෂයක් සක්වලු පිටගෙන කියන්නේ. තේරෙන නිකන් අර මෙහෙම වර්ධනයේ වේගනේ වගේ යනවා කියන එක. එතකොට ත්‍රිසහස්‍රී ලෝකධාතුන් පිට තියෙන යම්තාක් සක්වලකට යම්තාක් තැනකට කිසිඳු පීඩාවකින් තොරව තථාගතයන් වහන්සේ නමකට ඕනම හඬක් ඕනම ආලෝකයක් යවන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒකට තමයි බුදුහාමුදුරුවෝ මතක් කරන්නේ විශේෂේශ්‍රේ කියලා. ඉතින් තථාගතයන් වහන්සේලාගේ විශේෂේශ්‍රේ ගත්තාම එහෙම මෙතන උන්වහන්සේලාට විශේෂ වෙන්නේ නැහැ කියලා කියන්න බෑ. අර හොඳ කියවණක් තියෙනවා ඥානකතං ඤෙය්‍යං ඤෙය්‍යකතං ඥානං කියලා එකක්. ඉතින් බුදුපියන් වහන්සේලා දැනගත යුතු තැනටම දන්නවා. පොඩ්ඩක් අඩු වැඩි කියලා නැහැ. දැනගත යුත්ත උපරිමෙම දන්නෝ උපරිමෙන් දැනගත දැනගෙන තියෙන්නේ දත යුතු උපරිමෙම තමයි. පැහැද? මේකේ අර හොඳ මේ තනක් තියෙනවා මේ මතකද දන්නේ ඔය ආනන්ද හාමුදුරුව මේ කාරණාවේදී කතනකදී අහනවා බුදුහාමුදුරුවන්ගෙන් ඔය අභිභූ හාමුදුරුවන්ගේ කතාවම අහලා ඒකෙන් ආනන්ද හාමුදුරුවන්ට ලොකු මේ ඉන්ස්පිරේෂන් එකක් එනවා කියන්නේ බුදුහාමුදුරුවන්ගේ හයිය කොහොමද කියලා බලන්න ඕනේ කියලා. බුදුහාමුදුරුවන්ට කොච්චර කතා කරන්න පුළුවන්ද දන්නේ කියලා අහන්නේ. ඒතර තමයි බුදුපියන් වහන්සේ කියන්නේ තථාගතයන් වහන්සේ නමකට මේ සක්වල අනන්ත සක්වලට කතා කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා නන්ද කියලා.
ශ්‍රාවකයන්ට ගොවිසර සහශීලව ධාතු විතරයි තථාගතයන් වහන්සේලාට අනන්තය පරිමාණයි කියනවා. ඔකට ඉතාම මේ පස්වන ප්‍රීතියෙන් උදම්මනනවා ආනන්ද හාමුදුරුවෝ. මොකද බුදුහාමුදුරුවෝ ළඟින් හිටපු උපස්ථාන හාමුදුරුවනේ. සහ අතිශය ආදරය කළානේ ආනන්ද හාමුදුරුවෝ බුදුහාමුදුරුවන්ට. ඕක දිහා ඔය සතුරු වෙන එක දිහා බලන් හිටපු අනිත් එතන හිටපු හාමුදුරුවෝ කියනවා මේ ආනන්ද හාමුදුරුවෝ මොකද සතුරු වෙන්නේ බුදුහාමුදුරුවන්ගේ දිනේ වට කියලා. ඒතර එතන බුදුහාමුදුරුවෝ හොඳ කතාවක් කියනවා. බුදුහාමුදුරුවෝ එතන මතක් කරනවා එහෙම කියන්න එපා මහණ. මේ ආනන්ද බුදුහාමුදුරුවන්ගේ තිබ්බ ගුණයට ඒ තියෙන හැකියාවට පැහැදිලා උපදවාගත්ත කුසල චිත්තය ප්‍රමාණවත් කියනවා සසරේ ආනන්ද නැවත ඉපදුනොත් එහෙම සක්විති රජපදවියම ලබන්න. සසරේ ඉපදෙන ජාතියක් පාස. ඒ අනිත් පැත්තට බුදුහාමුදුරුවෝ කියනවා ඒ වartifactId ආනන්දර එහෙම ලබන්න වෙන්නේ නැහැ. මොකද මේ ජීවිතේ මේ අවසාන ජීවිතේ ආනන්ද කොහොමද මේකින් පිටවම් පාල යනවා කියන්නේ. හරි. ඒ කියන්නේ ඒකයි මෙතන මේ ශ්‍රද්ධාව කියන කොටස අපිට හිතා ගන්න බැරි මට්ටමක තියෙන්නේ. ඉන්නේ බුදුහාමුදුරුවෝ කවදාත් මවාපාපු හැකියාව තිබ්බ කෙනෙක් නෙමෙයිනේ. ඒ කියන්නේ ආටෝප නැත්තම් කෙනෙක්ව පහදව ගන්න උනාසය තුළ හැකියාව තිබ්බේ නැහැ. උනාසය තුළ ස්වභාවයම තිබ්බ හැකියාවට මිනිස්සු පහදුණා මිසක මිනිස්සු පහදවා ගැනීමට බුදුහාමුදුරුවෝ උනත් කළේ නැහැ. අර පිළිම වන්දනාව සම්බන්ධව අපි කතා කරන කතාවේ බුදුහාමුදුරුවෝ කොහොමත් කියන්නේ මගේ පිළිමයක් හදාගෙන වඳින්න කියලා. මිනිස්සු එහෙම කළේ බුදු කෙනෙක්ට දෙන ආදරේ ගෞරව නිසා. බුදුහාමුදුරුවෝ කිව්වේ නැහැ නේ බෝධි අරන් ඇවිල්ලා හිටවන්න එතකොට ඇවිල්ලා කට්ටිය වඳි කියලා. ඉල්ලීම නිසා කරේ. පහද. ඒක තේනවද අර ඔය අපදාන පාළි එහෙම ගත්තාම ඔය සත්තු ඔය වඳුරෝ ඊට පස්සේ අර කිඹුලෝ ඊට පස්සේ ඉබ්බෝගෙන් එහෙම කතා එහෙම තියෙන්නේ. බුදුහාමුදුරුවරුන්ට උපස්ථාන කළා අපේ ශාසනයෙම රහත් වෙනවා කියන එක. ඒවැ නිකන් හිතන්නකෝ ඒගොල්ලෝ නිකන් අනුමාන දශමයක්වත් දන්නේ නැහැ බුදුහාමුදුරුවෝ ලෝකෙට මොනවද කියන්නේ කියලා. හැබැයි අර නිකන් ඡායා මාත්‍රයට පැහැදිලිව ගොවෙන්නේ. ඒකයි මෙතන කෙනෙක් පිනක් දහමක් නැත්නම් මලක් පූජා කරනවා පහනක් පත්තු කරනවා කියන එක අතිශය මේ ගෝත්‍රිකයි අතිශය පහළයි ඒ චාරිත්‍ර වාරිත්‍ර කියලා අපිට එහෙම නෙග්ලෙක් කරන්න බෑ. ඒකේ පහත දමන්න බෑ ඒවා. මොකද අපි දන්නේ නැහැ ඒගොල්ලන්ගේ හිතේ මොන වගේ මනසක් තියෙනවද කියන එක. පහද. ඒ කියන්නේ කෙනෙක් ඉටිපන්දම පත්තු කරන්න පුළුවන් කෙනෙක් පහනක් පත්තු කරන්න පුළුවන් කෙනෙක් ආලෝක බල්බයක් පත්තු කරන්න පුළුවන්. ඒකේ අපි හැඟීම දන්නේ නැහැ නේ. තේරෙනවද? ඒකයි බුදුහාමුදුරුවෝ හැමදෙස්ම කියන්නේ අර කයෙන් වචනයෙන් එහෙම සංවරකම හොයන්න බෑ. ඒ සීලය බලෙන් ගත්ත සීලයක් වෙන්න පුළුවන්නේ. කොහොමද යාගේ චින්තනය ක්‍රියාත්මක වෙන්නේ කියන එකයි මේකේ ප්‍රධාන. බල. ඔය පුණ්‍යතුපේ මරතනවාසේ කතාව දන්නවනම් ඔය කවුරුත් කාටවත් එහෙම චෝදනා කරන එක අඩු වෙනවා. මොකද පුණ්‍යතුපේ මරතනවාසේ කතාවේදී ඒ රහතන වාසේ පෙර අතීතේ බුද්ධ ශූන්‍ය කාලයක තමයි තවුස් වේසෙන් පැවිදිලා තවුස් දම් රකින්නේ. උන්වහන්සේ බුදුහාමුදුරන්ගේ ගුණේ අනුමානට දැනගෙන වැලි දෝතක් අරගෙන කන්දක් ගහලා වැඳලා මේ බුදු පියාණන් වහන්සේ උපහාරයක් වේවා කියන එකෙන් වැඳලා තමයි ඒ කරපු පුණ්‍ය ශක්තිය තමයි උනාසේව අර ඒ ආසනෙම රහත් කරන තැනට ශක්තිය හැදුවා කියලා කියන්නේ. ඒතකොට නිකන් වැලි එළියෙන් බලන මොනසෙ කියන්නේ මොකද්ද? වැලි කන්දර වැඳ කියලානේ. හැබැයි ඒ වැලි කන්ද එළිය මොනසෙර වැලි කන්දක් වුණාට පුල්ලතුපිය හාමුදුරන්ට ඒ කාලෙදී ඒක වැලි කන්දක් වුණ නැහැ. බුදුහාමුදුරුවෝ ජීවමාන කරගන්න තිබ්බ ඒක අපි කියන්නේ සිම්බොලික් එකක් කියන නැත්නම් ඒක සිම්බල් එකක් කියන්නේ. ඒකේ තියෙන ඒ අර්ථයටයි උනාසේ ගිහිත පැහැදුනේ. නැතුව වැලි වලට නෙමෙයි. හරිද? ඒකයි භෞතිකයෙන් අපිට මයින්ඩ් බෑ මොනවත් අපි දන්නේ නැහැ හැඟීම් මොකද්ද කියන්නේ. හරිද? ඉතින් මම මේ මතක් කරන්න ඕනේ අපි මේ සහස්‍රී ලෝක ධාතුයේ කතාව. ඔහොම තමයි ඔය සක්වල විභංගිය තියෙන්නේ. ඔක මං කිව්වා වගේ ආනන්ද වගේ බලන්න අංගුතනිකාය තියෙන්නේ. සහ මේ සූවිසි විවරණය අතිශය වටනවා. ඒකේ අර බුදුහාමුදුරන්ගේ තියෙන ඒ විවරණය ගන්න බුදුහාමුදුර කරපු කැපකිරීම සම්බන්ධව ඉතාම ලස්සනට මතක් කරලා දෙන ලෝකහරි. හරි. මෙන්න මේක තමයි මං කියමින් ආයි බමුණ තෙපි යම්හේකින් බඹලෝ සිටියාහු සහස්‍රී ලෝක ධාතුව සරෙන් හඟවන්නාහු නම් බමුණ මෙයට කාලයයි. බමුණ මෙයට කාලයයි. බුදුහාමුදුරම කියනවා ඔබට පුළුවන් නම් ඔබට හැකියාව තියෙනවා නම් සාහස්‍රී ලෝක ධාතුව ඔබ වහන්සේගේ ස්වරයෙන් කම්පණය කරවන්න ඔබ වහන්සේගේ ස්වරයෙන් ඒකාලෝක කරවන්න ඒකට කාලයයි ඒක කරන්න කියලා. හරි. මෙන්න මේක තමයි මේකේ තියෙන ප්‍රධානම එක. ඒක නැත්තම් මේකේ තියෙන අපි කිව්වොත් ක්ලයිමැක්ස් එක මේ සූත්‍රයේ තියෙන ආරභථ නික්ඛමත යුඤ්ජත බුද්ධ සාසනීය කියන එක. හරි. ඊගොම සිංහල එක දාතුම ඊට පස්සේ පෙන්නනවා කියන අර්ථය. මේක කියන්නේ ආරම්භ වීරය කරව නයිෂ්ක්‍රම්‍ය වීරය කරව බුදුසසුනේ ඊයේදෙව් ඇතෙක් බටදඬුවෙන් කළ ගයක් වනසන්නේ යම්සේද මරසෙනක නසව්. යමෙක් මේ සස්නේහි අප්‍රමත්තව, ඒ කියන්නේ අප්‍රමාදීව වෙසෙන්නේද හේතෙ මේ ජාතිහා සංසාරයේ දුරුකොට දුක් කෙලවර කරන්නේ. මේක තමයි උන්වහන්සේ මේ සාහස්‍රී ලෝක ධාතුව ඒකාලෝක වෙන්න කරපු දේශනාව. හරි. මර මුලින් මතක් කරේ මේ මිලක්කදීස හාමුදුරන් කතාව. මිලක්කදීස හාමුදුරුවොත් ගිහි කාලේ වැද්දෙක් මිලක්කදීස වැද්දා කියලා මතක් කරන්නේ. සත්තු මරනවා ආයි නිකන් කිසිම නිනව්වක් නැහැ. එයාට සත්තු මරනවා කියන්නේ ගහකින් කොලයක් කඩනවා වගේ වැඩක්. කොහොමද එක දවසක් මේ කැලේදී මද්දකට අහුවෙච්ච සතෙක්ව එතනම මරලා පුච්චලා කාලා පුදුම 10ක් 30ක් ඇති වෙනවා මේ මිනිස්සයාට. දන්නවා මේ විහාරයේ ඒ ආරාමයේ ඉස්සරහා තියෙනවා වතුර තියෙන මේ පොකුණ. එතනට ගිහලා බිව්වනම් පිපාසංශි දෙයි කියලා. නමුත් එතනට ගියාමත්
කර්ම විපාක කොච්චර දික්කටම වේදිනේ බලපෑවද කියනවනම් අර කරපු ඒ අකුසලයේ තියෙන දරු භාවය. නිල් කැඩේට වතුර උතුරලා යන ජල ටැංකියේ වතුර පේන්නේ නැතුව ගියා. ඒතර ලොකුහාමුදුරු තමයි අවිල කියන්නේ උඹ කරපු පාපේට මේ කර්මය දැන් විඳින්නේ මනුස්ස පෙරේතෙක් කියලා ඉන්නේ ගැලවෙන්න ඕන නම් මහණෙනේ තමයි කරන්න තියෙන්නේ කියලා. උන්වහන්සේ මහණ වෙනවා මේ කර්මයේ තියෙන දරුණුකම දැකලා. හැබැයි උන්වහන්සේට ලේසි වෙන්නේ නැහැ සාසනෙ හික්මන එක. මොකද භාවනාවක් වැඩෙන්නේ නැහැ, කමඨහණක් ගන්න බෑ, හරියට බණක් අහගන්න බෑ. මොකද හැමතිස්සෙම අර කලින් කරපු සිද්ධි ටික මතක් වෙනවා. තරා දවසක උන්වහන්සේ මේ මහා ගලක් උඩ භාවනා කරනකොට මේ ස්වභාවයෙන්ම තීන මිද්දේට නැත්තම් එපා වීමට කලකිරීමට එනකොට පල්ලෙහා ওই ගල්පොවේ පල්ලෙහා පොඩි ස්වාමීන් වහන්සේ නමක් අරුණෝදී සූත්‍රයේ මේ ගාථාව සජ්ජහන කරන හැන්න. උන්වහන්සේ කියනවා ආරභථ නික්ඛමත යුඤ්ජත බුද්ධ සාසනේ කියලා ඔය කටහඬ ඇහෙනවා හොඳට. එවලේ තමයි උන්වහන්සේ වීරයව කියන්නේ. ඒ කියන්නේ අරඹව් යදෙව් නික්මෙව් මේ සාසනේ තියෙන අග්‍රතම ශේෂ ඵලය නෙලා ගන්නද කියලා නේ කියන්නේ. මේක මම පෙන්නනම් බුදු කෙනෙක්ගේ තියෙන ඔය ආඥාවේ තියෙන ලස්සන විදිහක් තියෙනවා මේ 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 සූත්‍රයේ තියෙන ඒ ඒ භාෂා ව්‍යාකරණය තුළ. ඒ මම පෙන්නනම් අභිමහාඳුර මේක මතක් කරාම ඒ කියන්නේ අරඹව් නික්මෙව් යදෙව් මේ බුද්ධ සාසනේ කියලා මතක් කරලා උපමාවක් දක්වනවා. මේ සාසනේ මේ වගේ අප්‍රමාදීව කෙනෙක් වෙරෑතුව වීරිය කරලා නික්මුණොත් මහා හස්ති රාජෙක් බටනඩු ගයක් සුනිසුනු කරන යම්සේද ඒ වගේ අප්‍රමාදීව ඉතාම ඉක්මනට ඉතාම ලෙහසියෙන් ඉතාම ඉක්මනින් දුරන ඔයවා කල්න ඔයවා මේ සාසනේ දිට්ඨ ධම්ම වේදනීය ආනිසංස ලබන්න පුළුවන්. ඒ කියන්නේ රහත් ඵලයෙන්ම පිරුවන් පාන්න පුළුවන් කියන එක. ඒක මතක් කරාම ඒ මතක් කරලා ඉවරනහම අර මුලින් කතා කියපු බ්‍රහ්මයෝ ටික දෙවිවරු ටික තුෂ්ණිම්බූත වෙලා යනවා. මෙච්චර උත්කෘෂ්ට අර්ථයක් පෙන්නපු උත්තමයේ කියන තැනින් හිත පහදිනවා. ඊට පස්සේ ඔය දේශනාව හමාර කරලා බුදු පියාණන් වහන්සේ ඊට පස්සේ අභිමෝහ රතන වහන්සේ නැවත අර වේගයෙන්ම අසුරග්ගහණ සෙනගටත් වඩා ඉක්මනට බ්‍රහ්ම ලෝකයෙන් චුත වෙලා අරුණාවති රාජධානී පහළ වෙනවා. ඊට පස්සේ මෙන්න මේක තමයි කතාව. මාණ්‍ය ඉක්බිති භාග්‍යවත් අරිහත් සීගී සම්මා සම්බුදුරජාන් වහන්සේ භික්ෂු නැවතුසේක. බ්‍රහ්මතලයේ තමයි මේ කතාව වෙන්නේ සම්පූර්ණ සිද්ධිය. ඊට පස්සේ සීගී බුදුහාමුදුරුව තමන්ගේ ශ්‍රාවක සංඝයාට ආමන්ත්‍රණය කරනවා. ඊට පස්සේ අහනවා මෙන්න මෙහෙම එකක්. මහණෙනි තෙපි බඹලෝ සිට අබිබු මහණ ගාථා කියද්දී නොඇසූහුද අබිබු තෙරුන් වහන්සේ මෙහෙම ගාතාවක් කිව්වා ඔබලට ඒක ඇහුණාද අහනවා. උත්තරේ තමයි වහන්ස අපි අබිබු මහණ බඹලෝ සිට ගාථා කියද්දී අසුම්හ අපිට ඇසුණ ස්වාමීන් වහන්සේ කියලා. මහණෙනි තෙපි අබිබු මහණ බඹලෝ සිට ගාථා කියද්දී ඒ කෙසේ නම් ඇසූහුද කොහොමද එහෙම ඒක ඇහුනේ? වහන්ස අපි අබිබු මහණ බඹලෝ සිට ගාථා කියද්දී මෙසේ ඇසුම්හ. මොන බලන්නේ මනාවට ශ්‍රවණය කරා කියන එකට තියෙන හොඳ තැනක් මේක සහ සාසනෙ හිටපු සත්පුරුෂයෝ ඕනම වෙලාවක මේ සාසනේ අර්ථයක් කුළුප්පා ගැනීමට වීරෙන් හිටියා කියන එක මේක හොඳ තැනක්. මොකද දැන් බුදුහාමුදුරුවෝ කලින් මේක කියලා වැඩිය කියලා නැහැ නේ. ඒතර අර ඒ කියන්නේ අර අපි ඉදත් කතා කරේ මේ ධර්මයට කැමති කෙනාට ඒක හරියට අර බෙර සද්දයක් අහපු මිනිසෙක් වගේ. ඈතින් තව බෙර සද්දයක් එනකොට ආයේ බෙර සද්දේ කියන දැනට කණ යනවා. ඒ වගේම ධර්මයේ පුරුදු කරපු කෙනාට දහම් පදයක් ඇහෙනකොට කණ ඒකට නිකම්ම සුසර වෙනවා. ඒ පුරුදු වෙනවා. මෙන්න දිනවා මේකේ මම ඉස්සලා කියපු පාලිය මේක තමයි අතිශයම ජනප්‍රිය සාසනේ. ආරභත නික්ඛමත යුඤ්ජත බුද්ධ සාසනේ දුනාත මච්චුනෝ සේනං නලාගාරං වූ කුංජරෝ යෝ ඉමස්මින් ධම්ම විනේ අප්පමත්තෝ විහෙස්සති පහය ජාති සංසාරං දුක්ඛ සන්තං කරිස්සති. ඒකේ තේරුම තමයි ආරම්භ වීරය කරව් නෛෂ්ක්‍රම වීරය කරව් බුදු සසුනේ යෙදෙව් එතකු බඩදඬු ගයක් වනසන්නාක් මෙන් මරසෙනක නසව් යමෙක් මේ සසුනේ අප්‍රමත්තව වෙසෙන්නේද හෙත මේ ජාතිය හා සංසාරය දුරුකොට ජාති හා සංසාරයේ දුරුකොට දුක් කෙලවර කරන්නේ. ඒ කියන්නේ මේ සංසාර වටේම කෙලවර කරනවා කියලා ඔසනේ මතක් කරන්නේ සූත්‍රේ. වහන්ස අපි අබිබු මහණ බඹලෝ සිර ගාථා කියද්දී මෙසේ ඇසුම. කියපු දේ කියපු බවින් ඒ අර්ථයෙන්ම අරන් තිනවා. හරිද? මහන්නි මැනවි මහන්නි තෙපි අබිබු මහණ බඹලෝ සිර ගාථා කියද්දී ඇසුහුය. මැනවි භාග්‍යතුන් වහන්සේ මේ වදාළසේක. සතුටුසිත ඇති ඒ භික්ෂුහු භාග්‍යතුන් වහන්සේගේ දේශනාව පිළිගත්තා. එතකොට මේ සූත්‍රයේ මේ ඉතාම සරල සැකින් ගත්තොත් කෙටි සූත්‍රයක්. මම මේකේ මතක් කරේ මේ හයිලයිට් කරලා තියෙන කොටස මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේකේ තියෙන ක්ලයිමැක්ස් එක. හරිද? ඒ කියන්නේ මේ සාසනයේ තියෙන සමස්තය කැටි කරපු ගාතාවක් මේක. හරිද? මේක මට මතක් කරනකොට හොඳ තැනක් තියෙනවා භාෂා ව්‍යාකරණය යොදලා තියෙන විදිය. ඒ කියන්නේ භාෂාව පරිහරණය කරන විදිය. බුදු පියාණන් වහන්සේලා කෙනෙක්ට ධර්ම අවබෝධ කිරීම පිණිස යොදන ටෙක්නික්ස් මොකක් වෙනස්? ඒ කියන්නේ සමහර ලාවට අර මම මතක් කරා වගේ බුදුහාමුදුරුවෝ මේ ඉස්සරහා ඉන්න මිනිස්සුන්ට කීකරු විදිහටම බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නවා. ආලෝක දමනෙදි එහෙම මුලින්ම එහෙමනේ. යකා කියන්නේ මොන විදිහටද? මේ මිනිස්සයා කියන්නේ ඒ චණ්ඩ ප්‍රචණ්ඩ මිනිස්සයා කොහොමද හැසිරුනේ? ඒ විදිහටම හිටියා. අවශ්‍ය වෙලාවෙදී අනිත් පැත්ත මාරු කරලා ගන්න. සමහර වෙලාවට බුදුහාමුදුරුවම ප්‍රශ්න අහලා උත්තර දෙනවා. සමහර වෙලාවට ප්‍රශ්නෙට ප්‍රශ්නකින් උත්තර දෙනවා. සමහර වෙලාවට නිහඬව ඉන්නවා. සමහර වෙලාවට මේක නිමේ කාලේ පස්සේ අහන්න කියනවා. ඊට පස්සේ අවිටිකල තුන් වෙනි සැරේ විතර අහනකොට කියනවා. අර කේමක සූත්‍ර එහෙම මතක නම් එහෙමනේ වෙන්නේ. එතන කියන්නේ අටුවාවේ පළවෙනි සැරේ උත්තර දෙන්නේ නැත්තේ ඒ තරුණයාගේ නුවණ මෝරන්න තාම කාලෙ නෙමෙයි.
දැන් කෙනෙක් කියලා ප්‍රශ්නයක් අහුවාම තව පොඩ්ඩක් කල්පනා කරන්න කියලා කෙනෙක් කිව්වහම එයා අර හිතන එෆර්ට් එක වඩා දානවනේ මොකක් හරි. තේරෙනවද? ඒක අපිට නිකන් උඩින් හිතෙන්නේ යාව නිකන් අර අයින් කළ දැමුවා වගේ කියලා. එහෙම නෙමෙයි. ඒ තැන් වලින් මනස දියුණු වෙනවා. දැන් ආපුවම උත්තර දෙන කොටත් සමහර වෙලාවට තේරෙනවා. හැබැයි අපිට යාගේ මනස දකින්න පුළුවන් නම් නෑ. තව ටිකක් යාට හිතන්න දුන්නොත් එහෙම යාට අදහස මීට වඩා හොඳ රේ කියලා. ඒ කරන එක තමයි හොඳ. සමහර වෙලාවට උත්තර දෙන්නෙම නෑ. අර ඔය ආලවක කියලා මම හිතේ ඒ ගමේ නම. එතන බුදුහාමුදුරු වඩිනවා අර මරණානුස්සතිය එදිච්ච පොඩි දරිවියකට උපකාර කරන්න. බුදුහාමුදුරු වැඩියට පස්සේ ඒ දරිවිය නෑ දහම් සභාවේ. බුදුහාමුදුරු වචනයක්වත් කියන්නේ නෑ. නිහඬව වැඩි ඉන්නවා. සෙනගත් ඉන්නවා පිළිලා බණ කියන්නේ. අර දරිවිය ආවට පස්සේ තමයි බණ පටන් ගන්න. මොකද බුදුහාමුදුරු වැඩියම ඒ දරිවියට උපකාර කරලා යන්න. ඒතර එළියෙන්දන් අපිට හොයම හොයන්න බෑ බුදුහාමුදුරු කියන ටෙක්නික්. මෙතන කරන්න ඕන මේ මතක කරන්න ඕන හොඳම කාරණාව බුදුපියන් වහන්සේලා ආඥා නිකුත් කරන අඩුයි. බුදුපියන් වහන්සේලා ඒ කියන්නේ කරනු කියලා ආඥාවක් නිකුත් කරන්නේ අතිශය කලාතුරකින්. ඔකට හොඳම උදාහරණය තමයි ඔය ආඥාව නිකුත් කරන්නේ බුදුපියන් වහන්සේලා අත්‍යවශ්‍යම තැනට. ඔහේ කරන්නේ නැනික. ඒක තමයි අර තං සුනාථ සාදුකම් මනසි කරෝත භාසි සාමි කියලා කියන එක. ඔය සූත්‍ර ලෝක තියෙනවා. මහන්නි මනාවට ශ්‍රවණය කරවු කියලා කියන්නේ. සුනාථනේ. හරිද? මනාවට ශ්‍රවණය කරනු භාසි සාමි මම කියන්න. සාදුකම් මනසි කරෝත. තං සුනාථ සාදුකම් මනසි කරෝත. මනාවට අසව් මනාවට මෙනෙහි කරව. ඒ දෙක විධාන හොදි ආඥා. බුදු පියාණන් වහන්සේ යොදපු විධාන ඔය තියෙන. ඔය විධාන වලට ඔනේ විධානයක් නිකුත් කරා කියලා තේරුම් ගන්න හොඳ එක තමයි ඔය ත කියන શબ્දයත් එක්ක ඉනේවා. ඒකට හොඳ උදාහරණයක් මේක. ආරභථ කියලා කියන්නේ. මේක අමතක කරන්න එපා. අභිභූ මහ රහතන් වහන්සේ මේක දේශනා කරාට සිකී බුදු පියාණන් වහන්සේ මේක ස්ථිරව කරලා දිනවා. يعني උන්වහන්සේ කන්ෆර්ම් කරලා දිනවා මේක. අර දැන් අපේ ශාසනයේ තියෙනව නේද 84000ක් ධර්මස්කන්ධය කිව්වහම ඔතන 82000ක් තියෙන්නේ බුද්ධ භාෂිතය. තව 2000ක් තියෙනවා ශ්‍රාවක භාෂිතය කියලා. ඒ ශ්‍රාවක භාෂිතයත් බුද්ධ භාෂිතයට ගන්නේ ඇයි? බුදුපියාණන් වහන්සේ ඒ ටික කන්ෆර්ම් කරලා තියෙනවා. දැන් සාරිපුත්තහමතුරු සත්‍විභංගේ දේශනා කරාම සාරිපුත්තහමතුරු මනාවට දේශනා කරා කියලා බුදුහමතුරු කියනවා. ඒ ශ්‍රමණයන් වහන්සේ කියපු එක හරි කියලා බුදුහමතුරු කියනවනේ. තේරෙනවද? ඒ වගේ මෙතනදී අපිට මේ කෙනෙක් අහන්න පුළුවන් මේක මේ ශ්‍රාවකයෙක්නේ අර බ්‍රහ්මයන්ට අහපු ප්‍රශ්නේ තමයි. ඉතින් මේක ශ්‍රාවකයෙක්නේ කිව්වා අපි කොහොමද මේක පිළිගන්නේ එහෙම කියලා. හැබැයි මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ සිකී බුදුහමතුරු නැවත මනුස්සතලට ආවට පස්සේ වහම කරන්නේ සංඝයා කැඳවල මේක කියනව නැවත. ඇහුවද හරියට කියලා. බලන්න. එහෙනම් මේක බුද්ධ භාෂාව ගන්නට වෙනවා හොදේ. එතකොට බුදුවරුන්ගේ විධික්‍රම නැත්නම් විධාන ක්‍රමය මේ සූත්‍රයේ තියෙනවා. සහ මේකේ මේ මට මතක් කරන්න ඕන හොඳ තැනක් තියෙනවා මේ අරන් තියෙන උපමාව. හරිද? දුනාත මච්චනෝසේන නලාගාරං උකුඤ්ඤරෝ කියන එක. ওই නලාගාරං උකුඤ්ඤරෝ කියන එක. ඒ කියන්නේ මේ මහා හස්ති රාජේක් බටදඬු වලින් හදපු ගයක් සුණු විසුරු කරන්නේ අම්සේද කියලා කියන්නේ. දැන් තේරෙනද මේකේ පොඩි මේ උපමාවේ පොඩි මේක උඩ නිකන් තියෙනවා පොඩි අර අමුතු පොඩි නිකන් විශ්මයාර්ධී ගුණයක්. ඒ කියන්නේ දැන් විශාල හස්ති රාජයෙක් බටදඬු වගේ තැනකට මොකටද උපමා කරේ කියන එක. ඒ තේරෙන්නේ නැත. ඒ කියන්නේ විශාල හස්ති රාජයෙක්ව ගත්තොත් නිකන් අර සෑහෙන හයිය හත්තියක් තියෙන තැනක් කුඩුපට්ටම් කරන්න ඕන වගේ කියලා නෙමෙයිද කියන්නේ. නේ? නමුත් මේ මේකේ තියෙනවා මේ උපමාවේ පොඩි අමුතු ගතියක්. හරියට බැලුවොත්. හරියද? බුදුහාමුදුරු කියනවා මේ අභිමහ රහතන් වහන්සේ දාගේ කියන්නේ ඊට පස්සේ බුදුහාමුදුරු කන්ෆර්ම් කරා මම ඉස්සෙල්ලා කිව්වොත් ඊට පස්සේ එතන මතක් කරන උන්වහන්සේ යෝ ඉමං ධම්ම විනේ අපමතෝ විහෙසති. ඒ කියන්නේ එලෙස මහණෙනි යම් කෙනෙක් මේ ධර්ම විනේ අප්‍රමාදීව වෙහෙසෙනවා නම් අප්‍රමාදීව යෙදෙනවා නම් පහාජා සංසාරං දුක්ඛ සම්බන්ධං කරිසති. සියලු දුක නැත්නම් සංසාරේ ප්‍රහාණය කරන තැනට ක්‍රියාපටිපටි යෙදෙනවා කියන එක. දැන් මෙතන හොඳ අර්ථයක් කියනවා නේද? දැන් මහා හස්ති රාජේ බටදඬු ගයක් සුන්නද්දුවිලි කරනවා කියන සිද්ධියේදී එයා හොඳට බලන්න මහා හස්ති රාජා වගේ තමයි කවුද? මේ ධර්ම විනේ යෙදෙන සත්පුරුෂයා, සප්‍රාඥ පුරුෂයා. හරිද? එතකොට දැන් මේකේ මේ හස්ති රාජයා කියන යෙදීම යොදන්නේ යම් දෙයක් සුණු විසුණු කරන්නනේ. ඒ සුණු විසුණු කරන දේනේ බඩදඬුගේ. බඩවලින් හඩපු දඬුගේ. දැන් අර අතිශය තීව්‍ර ප්‍රඥාවක් තියෙන හික්මීමෙන් අග්‍රඵලයක ඉන්න පිහිටපු සීලයක් තියෙන සප්‍රාඥ සත්පුරුෂේ ගෙවන්නේ මොකද්ද? සසරණි. දුගණි. මෙතන දෙනවා දුක උපමා කරලා තින්නේ බඩදඬු වලට. ඒ කෙනෙක් අහන්න පුළුවන් දුක කියන්නේ එච්චර සරල දෙයක්ද කියන ඊට පස්සේ. අමතක කරපන් මේ දේශනාව කරන්නේ මහරතන වහන්සේලා සහ බුදුපියන් වහන්සේ. ඉතින් බුදුපියන් වහන්සේලා කළ යුත්තේ කරපු උත්තමය සහ මහරතන වහන්සේලා කළ යුත්තේ කළ උත්තමය. එතකොට දන්න දකින්න කෙනාට දුක කියන එක මහ ලොකු කජ්ජක් නෝන බව ඇත්ත. හරිද? හැබැයි මේක අපි එළියෙන් බලනකොට අපිට හොඳ වීරයක් ගන්න පුළුවන් තැනක් තමයි. කෙනෙක්ට එනවනම් ප්‍රමාදී බවක් මේක ඉතාලම ගැඹුරුයි මේක. අපි කොච්චර කිව්වත් මේක තේරෙන්නේ නැහැ කියලා. ඒකට හොඳට ගහපු පාරක් මේ තියෙන්නේ. ඒක එහෙම නෙමෙයි කියන්නේ.
ඒක එහෙම නොවන්නේ නැත්තම් මේ මේ විෂය නැත්තම් මේ ධර්මතාවය අතිශයම ගැඹුරු නෙමෙයි කියලා පෙන්වන්න තියෙන හොඳ තැනක් තමයි, ඒ කියන්නේ එහෙම ගැඹුරු නොවෙන්නේ කාටද කියලා ඇහුවොත් ඒ කාටද කියන එකත් මේ පළවෙනි පදේ තියෙනවා. කියන්නේ අරඹන්න පුළුවන්, යෙදෙන්න පුළුවන්, නික්මෙන්න පුළුවන් සත්පුරුෂයන්ට මේක අමාරු නෑ කියලා කියන්නේ. ඒකයි මේකේ උත්තරෙත් එහෙමම තියෙනවා. ඒ කියන්නේ කෙනෙක් උඩින් ඇහුවොත් එහෙම මේ දුක කියන එක ඔහොම ලේසියෙන් දුරු කරන්න පුළුවන් හැමෝම ඉතින් අවුලක්ම නෑනේ කියන එක. ඒක එහෙම නෑ. සාමාන්‍ය මිනිස්සෙට දුක දුරු කරගන්න බැරි නැත්තම් මේ සත්‍ය අවබෝධ කරගන්න මෙච්චර අමාරු. ආරම්භ කරන්න දක්ෂ නෑ. හරිද? පවත්වන්න දක්ෂ නෑ. හික්මෙන්න දක්ෂ නෑ. නයිස් ක්‍රමයට කැමැත්ත නෑ. හරිද? එනේ ආරම්භය කියන එකට දක්ෂ නෑ. යෙදීම යුංජත කියන එකට නැත්තම් ඒක හික්මෙන්න කියන එකට දක්ෂ නෑ. නික්කමති කියන නයිස් ක්‍රමයට නික්මෙන්න කියන එකට දක්ෂ නෑ. ඒරෝ ඒකෙන් අර්ථය වෙනවා නිකම්ම බුද්ධ ශාසනයට දක්ෂ නෑ කියන එක. බුද්ධ ශාසනයට දක්ෂ නැත්නම් ඔකේ අනිත් පැත්තේ උපමාවම කියන්නම්. නිකම්ම හිතන්න මහා සද්දන්ත හස්ති රාජයෝ අද මෙල්ල කරලා තියෙන මොනවද? පොඩි දඟල් කැලලක ඉන්නේ. නැත්තම් අර පොඩි හෙල්ල කැලලක ඉන්නේ. ඒරෝ සෙන්නද එතන තියෙන අසරණකම. මේ උපමාවෙම අනිත් පැත්ත වගේ එකක් ඒක. පැහැදිලිද? ඉතින් අච්චර ජවන ප්‍රඥාවක් තියෙන මිනිස්සෙක් ලෝකේ තියෙන අතිශය සුළු දෙයකින් රැවටිලා ඉන්න වගේ තමයි මහා හස්ති රාජෙක් අර හෙල්ලකට නැත්තම් පොඩි ලණු කැලලකට බය වෙලා ඉන්නවා කියන එක. පැහැදිලිද? ඒකට තේරුම් ගන්න ඕනේ. හරි. අපි මේකේ පොඩ්ඩක් අර්ථයට බහින්න ඕනේ. මේකේ මේ බුද්ධ ශාසනය කියන අර්ථ දැක්වීමට. කියන්නේ බුද්ධ ශාසනය කියන එකේ කෙනෙක් අහනවා මොකද්ද බුද්ධ ශාසනය කියලා කියන්නේ කියලා. අපිට කෙලින්ම පෙන්වන්න පුළුවන් සියලු බුදුරන්ගේ අනුශාසනා. සබ්බපාපසකරණං කුසල සුභ සම්පදා. සචිත්ත පරියෝධපණං ඒතම් බුද්ධාන ශාසනං කියන එක. හරිද? දැන් ඕකත් එක්ක අපි බුද්ධ ශාසනය කියන ඔය නිර්වචනත් එක්ක මේ ගාතාව සම්බන්ධ කරොත් කෙනෙක් අහන්න පුළුවන් ඉතින් අපි පව් කරන්නෙත් නැහැ. පිනේම තමයි ඉන්නේ. හිත පිරිසු කරගන්න උත්සාහ ඉන්නවා. ඒතර අපි බුද්ධ ශාසනයේද කියලා. ඒතර අනිත් පැත්තට තර්කයක් ගේන්න පුළුවන්. එහෙනම් මොකටද අභිමහරතන් වහන්සේ වගේ උත්තමෙක් ආරම්භ කරවු කියලාම විධාන කරේ කියලා. අපි අර විදියට හිතනවා නම් ඉන්නේ අපි දැන් පින් කරනවා, පව් කරන්නේ, හිත පිරිසු කරගන්න ගමන ඉන්නවා කියලා. අපි එහෙනම් ආරම්භලනේ. ඒක එතන obviously එක එනවනේ අර්ථෙනේ. එහෙනම් අපිට විධාන දෙන්න ඕනේ නේ. එහෙනම් අපි මේ මාර්ගයට ඇවිල්ලා දැන් ඒක එහෙමද කියලා බලන්න ඕනේ. එහෙමනම් දුක දුරු කිරීමේ ප්‍රතිපදාව කම්මැලි වෙන්න, එපා වෙන්න, දුක හිතෙන්න බෑ. දැන් අපි අරඹලනම් ඒ දුනාත මච්චුනෝසේ නන නලාගාරංග කුංජරෝ. හරිද? මාරසෙනක මේ පළවා හරින්නේ හරියට මහා හස්ති රාජයේ බඩදඬුගේ කුඩු බඩක් කරනවා වගේ. ඒක එහෙමනම් මේ මේක කොච්චර කිව්වත් තේරෙන්නේ නෑනේ. මේක මාර අමාරුයි, කම්මැලි වෙනවනේ. ඒව හෙන්න බෑනේ. හරිද? ඒකයි මේක උඩින් අපි හිත හදාගෙන වැඩක් නෑ. අපි ධර්මයේ ඉන්නවා කියන එක. ඒක එහෙම නෑ. එකක් හොඳට මතක තියාගන්න මම මේ කිව්වා වගේ මේ සූත්‍රයේ මේ විධික්‍රමය නැත්නම් මේ විධාන ක්‍රමය මෙච්චර කියන්න හේතුව තමයි සාමාන්‍ය පුහුදුන් ජනයා. දැන් මේක හරියනනම් අර බ්‍රහ්මතල හිටපු බ්‍රහ්මදේවරු ඒ කට්ටියමනේ. ඒ ඒ ඉහළ සුගතිවල ඉන්න පිරිස පවා මේ වීර නැති කට්ටිය. එනේ සත්‍ය හොයන්න වීරයක් තියෙන කට්ටිය නෙමෙයි. ඔක තාම සල්ල තරගයක් මම කියන්නම්. දැන් නිකන් හිතන්න මේ මිනිස්සෙක් විදිහට ඉපදුනහම ලැබෙන ඔය සොච්චං පොඩි ආස්වාදවලට රැවටිලා සත්‍යයක් නොසොයා ඉන්න පිරිස මෙච්චර ඉන්නවනම් දිව්‍යතල බ්‍රහ්මතල වලට වගේ ගිහාම මිනිස්සෙට තියෙන දුකෙන් දශමයක්වත් එච්චරට සුවයි කියලා කියන්නේ. ඒතර ඒ වගේ තැනක සත්‍යයක් නෙමෙයි තමන් ඉන්න තැනගෙනවත් වගේ වගක් නෑනේ. ඒ හොයන්න ඕනේ නෑ. පැහැද? බඩගිනි කියලා එනවද? බැසිලියන් උඩ කියලා හිතනවද? ළමයි හම් වෙනවද? එහෙම මොනවත් නෑ ඔය. එච්චර ප්‍රණීතයි. ඒකයි අර එක තැනකදී ඔය දේවතාව සංයුත්තේදී ඔය දෙවියෙක් ඇවිල්ලා කියනවා මේ ස්වාමීනි මේ මිනිසුන්ට කියන්න ඕනේ ඉක්මනටම මේ කාමරාගේ ප්‍රහාණය කරන්න. එතකොට සුගති අධ්‍යායයට ආවට පස්සේ උඩට සැපෙන් ඉන්න පුළුවන් කියලා. එතකොට බුදුහාමුදුරුවෝ කියන්නේ කාමරාගේ ප්‍රහාණය නෙමෙයි මම මේ කතා කරන්නේ සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරගන්න කියලා. මොකද කාමරාගේ ප්‍රහාණය වෙලා නෙමෙයි එතන දෙවියා ඉන්නේ කාමරාගේ යටපත් කරලා තියෙන්නේ. එයාගේ හිමිතුවට. හැබැයි මේ දෙවියා කියපු කතාවේ ඇත්තක් තියෙනවා. මොකද දෙවියට තේරෙනවා මේ බ්‍රහ්මතලවල තියෙන ස්වභාවයත් එක්ක බලනකොට මිනිස්සු අපාදුකක් ඉඳින්නේ කියලා. මේ බුදුපියන් වහන්සේට තේරෙනවා මේ කියන මිනිස්සුත් අපාදුකක ඉන්නේ කියලා. පැහැද? අරඹව් නික්මෙව් යෙදෙව් කියන එක ඔච්චර බර කරලා කියන්නේ සාමාන්‍ය මිනිස්සෙක් ඒ ආරම්භ කරන්න ඕනේ මොකද්ද, නික්මෙන්න ඕනේ කොතනින්ද, යෙදිලා ඉන්න ඕනේ මොකේද කියන එක ගැන කිසිම අදහසක් නැති කට්ටිය. ඒකයි අසුතවා පුතු ජනෝ කියලා මතක් කරන්නේ. අර අරියාණන් අදස්සාවේ අරිය ධම්මස අකෝ විදෝ කියලා වෙනනේ. ආර්යයන් නොදක්නා ආර්ය ධර්මෙහි අදක්ෂයෝ. අරඹනවා නෙමෙයි මොකද්ද කරන්න කියලාවත් තේරුමක් නැහැ. ඒ කියන්නේ වංග ගිරියක හිර වෙච්ච මිනිස්සෙක්. හිරගේක ඉපදිච්ච පොඩි ළමයට හිරගේ අදහසක් නැහැ වගේ සිද්ධියක් උන. හරිද? යම් දවසක හිරගේ ඉපදිච්ච මිනිස්සෙක් මේක හිරගේ කියලා තේරුම් ගත්තා නම් අන්න එයා අරබු වීරය අරගෙන. ඒ හිර වෙලා කියලා දන්නවනේ. එහෙමනම් වෙන් වෙන්න ඕනේ කියන නෝන ඇවිල්ලා. යෙදෙන්න ඕන ප්‍රතිපදාව, ඒ කියන්නේ නික්මීම සඳහා කරන්න ඕනේ ප්‍රතිපදාව කවුරුත් කෙනකන් ඉන්නේ නැහැ කරනවා. පැහැදිලි.
ඒකත් එක්ක අර සූත්‍ර ගන්න. ඒ කියන්නේ මේ සම්පවාපසකරණ කියන ගාතාව. එතන හොඳට බලන්න. පාපය පාපේ විදිහට දැකගත යුතුයි. නැත්නම් කුසලයේ කුසලයේ විදිහට දැක්කත යුතුයි. අකුසලයේ අකුසලයේ විදිහට දැක්කත යුතුයි. ඕක සම්මාදිට සූත්‍රෙන් ගත ගමුවත්. පළවෙනි පරයය. කුසල මූලියත් අකුසල මූලියත් නුවණින් දන්නවා කියලා කියන්නේ හොඳේ. අකුසලම් පජානාති කුසල පජානාති කියන එක කියන්නේ. හොඳට බලන්න. කුසලයේ අකුසලයේ හරියට දැනගත්තාගෙන සම්මාදිටිය. සම්මාදිටියට පත් වුණා කියන්නේ මොකද්ද? බුද්ධ ශාසනය. ඒකයි අර මතක් කරන්නේ මේ බුද්ධ ශාසනය කියද්දී අපිට භෞතිකව පෙන්වන්න පුළුවන් සීමා ටිකක් තියෙනවා. කියන්නේ ආරණ්‍ය සේනාසන, චෛත්‍රාජන වහන්සලා, බෝධින් වහන්සලා ඒ ටික පෙන්වන්න පුළුවන්. හැබැයි නිකන් හිතන්න අපි නිකොට සරලසනක් නිකම අවුරුදු 5000ක් ගියතන අපි අර අර්ථින් ගමුකෝ මේ ශාසනය ඉවර වෙනවා කියලා. මේ ශාසනය අවසානයි කියලා. නිකන් හිතන්න අද වෙනකොට හදන චෛත්‍රාජන් වහන්සලා, අද වෙනකොට රෝපණය කරන බෝධින් වහන්සලා, නැත්නම් අද මේ අපි ගොඩනගන මේ භෞතික සිද්ධි ටික තව අවුරුදු 2400කින් 2000කින් විතර එහා පැත්තේ නෂ්ටාවසෙස් වෙයි කියලා හිතනවා. මෙතන භෞතික සිද්ධි ටික නටමුන් විදිහට තියෙන්නේ. පැහැදිලිද? ඒ කියන්නේ ඕක තව ටිකක් මම ගැඹුරින් කිව්වා. දැන් අද වෙනකොට ත්‍රිපිටකය හිම ගත්තාම අන්තර්ජාලයේ තියෙනවා අවුරුදු දහස් ගණන් තියාගන්න පුළුවන් මේ තැටි පවා තියෙනවා. ඔයා ලේඛනගත කරාම ඌට අතවත් තියන්න බෑනේ. අන්තර්ජාලය මන් දන්නේ මේ ළඟපාත මේක මේ සුන්නදුරින තනක නෑ. හැමදෙම තාක්ෂණයේ දිනුනලා මේවා ස්ථාවර වෙයි යනවාතින්. ඒක අවුරුදු තව 2000කින් පස්සේ මේ ත්‍රිපිටක මේ ගාථා ටික මේ පොට්ටික පවා එහෙම තියෙන ඕන කියන්න බලන්න. පුස්තකාල පුරවල තියෙයි මේවා. ඒ කාලේ මෙහෙම කට්ටි හිටියා කියලා. පුස්කොළ පොත්වල අද වෙනකොට ආරක්ෂාලා දෙනවා එච්චර කල් ඒවා. අද මේ විදිහට තාක්ෂණෙත් එක මේවා ආරක්ෂා නොවී තියෙයි කියලා කියන්න බෑනේ. නමුත් අර බුදුහාමුදුරුවෝ පෙන්නපු වර්තෙන් ගත්තොත් අවසාන ශ්‍රමණයාගෙන් පස්සේ මේ ශාසනය ඉවරයි කියලා ගත්තාම එතන තේරෙනවද බුද්ධ ශාසනය කියන එකේ ගැඹුරු අර්ථය ගියාම භෞතිකත්වය නෙමෙයි තන. හරිද? මේ භෞතිකත්වය මෙච්චර පිළිඹු වෙන්නේ ආධ්‍යාත්මීය දියුණු වෙච්ච මනස් තිබ්බ පිරිස කරපු දේවල් නිසා. පැහැද? නැතුව භෞතිකයේ සංවර්ධනය කරා කියන එකෙන් මනස සංවර්ධනය වෙන්නේ නැහැ. නැත්තම් ජීවිතයේ සංවර්ධනය වෙන්නේ නැහැ. පැහැද? ඒක මෙතන තියෙනවද බුද්ධ ශාසනය කියලා කතා කරනකොටම අපිට කතා කරන්න වෙන්නේ අෂ්ටාර බුද්ධල මහා සංඝරත්නය. නැත්තම් සීක සාසික කියන උත්තරම උටිය. පැහැද? එතකොට මාර්ගඵල ලැබීම පිණිස පිළිපන් සහ මාර්ගඵල ලාභී කියන උත්තරමෝ ටික තමයි සාසනීය කියන දණ්ඩට ගණ්ඩ වෙන්නේ අන්තිමට. හරිද? ඒතර යම් දවසක මේ මූලික පරියාප්ති ධර්මය කියලා කියන්නේ නුවණක් තියෙන සත්පුරුෂයෙක් මේ අර්ථ ධර්ම උලුප්පණ්ඩ තියෙන තරක් තියෙන්නේ. අන්නේ පරියාප්තිය ඉවර වුණොත්. ඒක හරියට අර උමාවට කිව්වොත් මේ වස්තුවක් තියෙනවා උරුම වෙන්නේ දායාදෙන්. හරිද? තාතරවත් අල්ලන්න බෑ. පුදාට විතරයි හම්බෙන්නේ. අර තාත්තර කියන බෑ මගේ පුතාගේ එකක් එහෙනම් මට ලැබෙන්න ඕනේ කියලා ගන්න බෑ ඒ වස්තුව. අර තියෙන හොඳ කතාවක් මේ අර ගලක තිනවා කඩුවක් ගහලා. ඊට පස්සේ රටේ රජතුමා කියනවානේ මේ කඩුව මේ උස්සන්න පුළුවන් කෙනෙක් හොයන්න කියලා. අවශ්‍ය මිනිස්සු එනකන් කඩුව හෙල්ලෙන්නේවත් නැහැ. අවශ්‍ය මේ මිනිස්සු ආපු ගමන් නිකන් අල්ලන්න ඉතල දින්නේ අතර එනවා. අර නිකන් චීස් කැල්ලක් ගහලා තිබ්බ කඩුවක් අහන. අනිත් මිනිසුන්ට මොනවා කළවත් ගන්න බෑ. පැහැදිලි කතාව. ඒ වගේ දැන් මෙතන මම බලක්‍රමින් ආවේ කියන ශාසනය නැත්තම් බුද්ධ ශාසනය කියලා කියනකොට මේ චතුරාර්ය සත්‍ය ධර්මයේ නැත්තම් මේ සම්දිට්ඨික අකාලිකයි කියන ධර්මතාවය තියෙන්න ඕනේ. ඒකයි බුදුහාමුදුරුවෝ උත්කෘෂ්ඨම කළම කිව්වේ ඔය සෝතාපට්ටි අංග වෙනකොට සත්පුරුෂ සංසේවනය සහ කල්යාණ මිත්‍ර ආශ්‍රය සහ සද්ධර්ම ශ්‍රවණය කියන එක. ඒතර සත්පුරුෂ කල්යාණ මිත්‍රිය ලෝකෙ වැඩ හිටියොත් තමයි ඒ ශාසනයක් තිබුණා ජීවමානයි කියලා කියන්න පුළුවන්. නැත්තම් ඒක හරියට සත්පුරුෂයන්ගෙන් ලෝකය ශුන්‍ය වුණොත් ඒක හරියට පැලවෙන ගතිය ගැලවිච්ච පොත්ත ඉතුරු වෙච්ච බීජයක් වගේ නෝ. හරි. ඒතර පොතු ටික ඉතුරුයි මිනිසුන්ට කියන්න පුළුවන් මේ වගේ තමයි වියට කියලා හැබැයි පැලවෙන්නේ නැහැ. බැලු. ඒ වගේ සිද්ධියක් වෙනවා. ඒතර බුද්ධ ශාසනය කියද්දි කෙලින්ම කතාවනේ නුණත් එක්ක. ඒකට තව හොඳ මේ අදහස ගන්න පුළුවන් තැනක් ආර්ය අෂ්ටාංග මාර්ගයේ කල්පනා කරනකොට බලන්න මුලින්ම වඩන් ගන්නේ මොකද? සම්මාදිට සම්මා සංකප්ප කියලා ගන්නේ. සම්මාදිට්ටි කියනකොටම කොතනද කතා කරන්නේ? නුණ කතා කරන්නේ. ප්‍රඥාව කතා කරන්නේ. බැලු. ප්‍රඥාව පූර්වාංගම වෙනකොට තමයි ඔය සීල සමාධි කියන ඔක්කොම ටික ගොනු කරන්න පුළුවන්. ඒකෙන් මුලාවට පත් වෙන්න බෑ. සම්මාදිට්ඨි කියන්නේ මාර්ගඵල නැත්තම් සත්‍ය අවබෝධ කරන ප්‍රඥාව තමයි එකම දේ කියලා නිමෙතන කියන්නේ. ප්‍රඥාව කියන ධර්මතාවය පවතිනව නම් සීල සමාධි කියන ගුණත් වැඩෙනවා. කියන්නේ ප්‍රඥාවෙන්තරෝ සීලය, සීලෙන්තරෝ ප්‍රඥාව, ප්‍රඥාවෙන්තරෝ සමාධි, සමාධිෙන්තරෝ ප්‍රඥාව කියලා එහෙම වෙන්වෙන්ව නෑ මේක. අර මල් මාලයක් ගෙතු වගේ එක පිළිවෙලට තියෙන එකම කුලගේ ධර්මතාව ටික ඔය. මන්ද සත්‍ය හතරක් කියලා අපි ගොනු කරලා පෙන්වුවට සත්‍ය හතරක් නෙමෙයි තියෙන්නේ. එක සත්‍යයි තියෙන්නේ. අර ඒකම්බි සත්‍යම්බි කියලා කියන්නේ. එක සත්‍යයි මහන්නේ තියෙන්නේ. ඒ සත්‍ය අපිට පෙන්වන්න පුළුවන් පරයය උඩක් තියෙනවා. පැහැදිලිද?
එකතු කිරීම තමයි කියලා කියන්නකෝ ගණිතයේ තියෙන එක සත්‍යයක්, එකතු කරන්න කියන්න පුළුවන් ගතිය. එනේ එකතු කිරීම නැත්තම් එකතුව ඕක පෙන්වන්න ගන්න පුළුවන් එක එක විධික්‍රම දිනවනේ. කැල්කියුලේටරෙන් පුළුවන්, චෝක් වලින් පුළුවන්, ඇඟිලි වලින් පුළුවන්, නැත්තම් මදිරියට වලින් පුළුවන් පුළුවන් එහෙම. අන්නේ පරයය ටික වෙනස් කරනවා මිසක අර එකතු කිරීම කියන සත්‍ය වෙනස් වෙන්නේ නැහැ. පැහැදිලි. හරි. අපි මේ වගේ තැනකින් මේ කතාවට පොඩ්ඩක් ආරම්භයක් ගන්නවා නම් දැන් පාපය පාපය විදිහට දැන ගැනීම සහ පින පින විදිහට දැන ගැනීම, නැත්නම් අපි ගමුකෝ කොට තේරෙන අර්ථෙම මේ කුසලයේ කුසලයේ විදිහට දැන ගැනීම, අකුසලයේ අකුසලයේ විදිහට දැන ගැනීමත් කියන එක. ඕක හරියට එකම කාසිය දෙපැත්ත වගේ සිද්ධියක්. හරිද? ඒකයි මේ මම ඉස්සෙල්ලා කියපු අර මල්මාලි උපමාවට මේ ධර්මයේ කියන එක යොදන්න ලේසි වෙන්නේ. අපිට හුඟක් වෙලාවට තේරෙන්නේ නැති කාරණා මේක. අපි හුඟක් වෙලාවට try කරන්නේ සහ අපි හුඟක් වෙලාවට මේ වීරය හලාගන්නේ මෙන්න මේ වගේ අර්ථකින්. ඒ තමයි දැන් අපි සෑහෙන බණ අහනවා, නැත්නම් අපි සෑහෙන කාලයක් සිල් රකින්න වෙච්ච දෙයක් නෑ කියලා. බලන්න. අපි සත්තු නොමර ඉන්නවා දැන්. නමුත් ඉතින් මොකක්වත් වෙලා නැහෙනේ කියලා. ඒත් තේනවද මේ දෝස් මුරේට තියෙන ප්‍රධාන වැඩේ මොකක්ද? ඒ කියන්නේ මොකක්ද ඒකට පදනම? අපි තුල ස්වභාවයෙන්ම චින්තනයක් ඇවිල්ලා තියෙනවා මේ ටික කරනවා තව ටිකක් එහෙනම් කරන්න ඇති කියලා. කාසිය දෙපැත්තකින් චින්තනෙ නෙමෙයි අපිට තියෙන්නේ. මොකිනේ බැලද? එනේ අපිට මේවා තේරලා තින්නේ එකිනෙකට වෙනස් ධර්මතාව කියලා මේ ඔක්කොම. බැලද? අර මම අර කිව්වා අර ඩොමිනෝස් කැලිටි වගේ එකක් වැටෙනවා ඊළඟට ආයි ඊළඟට වැටෙනවා. අර මතකද නැහැ අර රේඛීය චින්තන සිද්ධිය ওই තියෙන්නේ. පඩිපෙළ වගේ තමයි අපි හිතලා තින්නේ මේක. බැලද? නන් ලීනියර් කියන කතාවට අපි මනස යොදලා නැහැ මේකේ. ඒකයි අර හුඟක් කලකට අපිට මේ අපේ වීරය හැලෙන්නේ අපි මෙච්චර මේ ටික කරලා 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 තිනු මොනවද දෙන්නේ නැහැ. දැන් මම මෙච්චර කාලෙ සිල් රැකගෙන ඉඳන් දතුරු මොකක්ද වෙලා නැහැ. පැහැද? එකක් තමයි මේ කෙලෙසේ වැඩ කරන්නේ. මොකද සීලබ්බද පරාමාසය තුළ කවදාවත් කෙනෙක්ට සැටිස්ෆිකේෂන් යන්නේ නැහැ. මෙයා සැටිස්ෆයි වෙන්නේ නැහැ. සීලබ්බද පරාමාසය තුළ සැටිස්ෆයි කියන එක වෙන්නෙම නැහැ. ඒ සැටිස්ෆැක්ෂන් එක ලැබෙන්නේ නැහැ. මොකද හැමතිස්සෙම විචිකිච්ඡාවක් එක තියෙන්නේ. තව මොකක් හරි තියෙනවද දන්නේ නැහැ කියන එක. පැහැද? ඕකේ අර මම මෙහෙම උදාහරණයක් කිව්වොත් මේ නිකමට ගන්න අපි හිතමු ෆෑන් එකක් කියලා. මේ කරගෙන ෆෑන් එක වගේ කියලා. මේ ෆෑන් එකේ සුළං එන ස්වභාවයේ තීරණය වෙන්නේ තට්ට කරගෙන පැත්ත මතනේ. ඔය තට්ට කරගෙන ඔයලා ගන්නකො වම් පැත්තට. හරිද? ඕකේ දකුණු පැත්තට තට්ට කරගෙන කොට සම්පූර්ණ සුළං ධාරාව වෙනස් කරනව නේද? එතකොට ඒකට මොකද කරන්න තියෙන්නේ? ඒ ෆෑන් එකමයි තටු වෙනස් වුනේත් නැහැ. ඒ ෆෑන් එකට එන ධාරාව නැත්තම් විද්‍යුත් ධාරාවේ දණ්ඩේට මාරු ගණන් හරි. පැහැද? අර දැන් කියන්න ඕනේ. එතන තියෙනවද අර ඒ කියන්නේ මෙතන වෙනස් වෙන්න ඕනේ දෘෂ්ටිය විතරයි. ඒක හරියට උපමාවට කිව්වොත් දැන් නොදන්න කම නැත්තම් මෝඩකම කියන දෘෂ්ටිය මත තිදුරෙන් වෙන්නේ නැත්තම් හිත කය වචනය කියන තුන්දොරෙන් වෙන්නේ මොකද්ද? අකුසල. ඒක සම්මජාතිය නවත්තන්න බෑ. හොඳ ඒ කියන්නේ දෘෂ්ටිය මෝඩයි නම් වෙන්නේ මෝඩකම තමයි. ඒකයි දසකුසලේ මිච්ඡා දිට්ඨිය ප්‍රධාන. අවිජ්ජා දෝමනස මිච්ඡා දිට්ඨිය කියලා වෙන්නනේ. කියන්නේ අභිජ්ජා ව්‍යාපාද මිච්ඡා දිට්ඨිය කියලා පෙන්නන්නේ අන්තිම තුන. ඒකේ ප්‍රධානම මර්මස්ථානය මිච්ඡා දිට්ඨිය. එතකොට දැන් මිච්ඡා දිට්ඨිය පූර්වාංග මෙච්ච ගම මොකද වෙන්නේ? මිච්ඡා සංකප්ප, මිච්ඡා වාචා, මිච්ඡා කම්මන්ත, මිච්ඡා ජීව, මිච්ඡා සති, මිච්ඡා සමාධි. ඔය ඔක්කොම ටික මිච්ඡා වෙනවා. හරිද? ඒතර ලෝකයාට හැමතිස්සෙම කුකුසක් එන්නේ ඇයි? මිච්ඡාවේ ඉඳගෙන කොච්චර ගැලවෙන්න උත්සාහ කරත් ගැලවෙන්නේ නැහැ. පැහැද? මෙතන බුදු පියන් වහන්සේ මතක් කරපු සාසනයේ තියෙන ලස්සන තමයි මිච්ඡාව මිච්ඡාව විදිහට දැකීමම නිවැරදි තැනට එන්න තියෙන හේතුව. ඒ කියන්නේ දැන් ලෝකෙදී මේ කතාව වැරදි. හොඳ මේ ලෝකෙදී මිනිසුන් පැටලෙන්නේ මෙන්න මේ අර්ථයෙන්. ලෝකේ මිනිස්සු කරන්නේ මේ දැරදි කාර්යයට වැරද්ද ගැන හේතු ගැනීමනේ මේ කරන්නේ. දඬුවම දෙන එක. පැහැද? සාසනය එහෙම දඬුවම් නියමයක් කරලා නැහැ. මම කියන්නේ විනය නෙමෙයි. ඒ කියන්නේ හික්මවා ගන්න කියන දඬුවම් නෙමෙයි. කියන්නේ සාසනයේ නුවණ පැත්තෙන් ඒ කියන්නේ ඔයාට මේක තේරුම් නැත්නම් ඔන්න දඬුවම කියලා ගන්නෑ. නොතේරුම්කම තියෙන තාක් බුදුපියාණන්සේ මොකද්දම කියන්නේ? බුදුපියාණන්සේ කියන්නේම මේ සත්වයා කිලිටි වුණා නම් කිලිටි උනේ මහණනි කෙලෙස් නිසාමයි. පැහැද? ඒතර විතර දෙනවද බුදුපියාණන්සේ හැමතිස්සෙම කෙලෙස් බරින් මිදුණ සත්වයාට මහා කරුණාවෙන් වැඩ හිටියා කිව්ව මිසක. ද්වේෂෙන් වැඩ හිටියා කියලා කොහොමද නෑ නේද? අපිට මොකද්ද තියෙන අනිත් පැත්ත වැඩි? දරදි කරපු මිනිස්සේ සම්බන්ධ වෙන්නේ ද්වේෂයමයි. එතකොට අපිට ඒකේ ඇරියස් එක කවර් කරන්න අපි මොකද කරන්නේ? දඬුවමක් දෙනවා. අර අහලා තියෙනව නේද මේ පුනරුත්ථාපනය කියන වචනේ? ඒ පුනරුත්ථාපනය කියන වචනේ මොකද තියෙන වෙනස? ඒක ලෝකයා දඬුවමක් විදිහට සලකනවද මම දන්නේ නැහැ. ඒක දඬුවමක් නෙමෙයි හරියට කරනවා නම්. ඒ කියන්නේ වැරදි කාරයා කියන කෙනාට දඬුවමක් නියම කිරීමෙන් වෙන්නේ මොකද්ද? යව හංගොඩු වෙනවද වැරදි කාරයෙක් කියලා.
ද සමාජයට ඕනේ මොන හරි නිවුස් එකක් නේ හැමදෙස්සෙම. ආ මෙන්න මේක හොරගම් කළා. හරිද? ඒ කියන්නේ මුළු ජීවිත කාලෙම හොරා. හරිද? එහෙම ගත්තතර මම මුලින්ම කිව්ව එක වර්ධිනවා. ඒ කියන්නේ එහෙම කිව්වොත් මේ අඟුලිමාල මහ රහතන් වහන්සේ ඉතින් මිනිවරුයි කියලා කියන්න පුළුවන් කෙනට. එහෙම කියන තාමත් පිළිස ඇති ඈ. ඒක ඒ කාලේ ඉන්නත් ඇති. ඒ කියන්නේ උන්වහන්සේ වඩන උඩට කියන්නේ ඔන්න අපේ කෙනාම අරපු කෙනා මේ යන්නේ කියලා එහෙම. අර අහගෙන ගල්පව ඇවිල්ලා වැදුණා කියලා කියන්නේ. එනේ ඇත්තට වෛරයක් මිනිසුන් ළඟ තිබ්බා නෑ නෙමෙයි බුදුහාමුදුරන්වත් දකින්න කැමති නැති මිනිසුන් තරම් හිටියා අපි අර ලස්සන සුන්දරම කැලල කිව්වට මුඩු මහාන කියලා ආමන්ත්‍රණය කරපු ඕන තරම් තියනවා හරිද දන්නෝදි අතහැරලා දාපු ඕන තරම් තියනවලු ඒ හැමතැනම තිබ්බ වාටි වාසිය සහ ඒකේ දින ආශ්චර්ය තමයි බුදු පියන් වහන්සේලා ප්‍රමුඛ ඒ සංගරත්නය හෙල්ලුන්නේ නැහැ කොතරම් කියලා මොකද මේ ලෝකේ තියෙන මේ රටාව තේරුම් ගන්න විදිහට පොද මේ ලෝකේ කියන්නේ මොකක්ද කියලා තේරුම් ගත්තාම සම විසම දෙතනම සමසිතින් ඉන්න පුළුවන් නේ බැලු ඔන්නතර කියන්න ඕන කාරණා මේ වැරද්දක් කරාට පස්සේ ඒක හරිගස්සන්න දඬුවම කියන එක නෙමෙයි මේකේ පදනම. සාසනය වෙනන්නේ වැරද්ද වැරද්ද විදිහට තේරුම් කරවන එක. අන්න ඉතින් බලන්න. වැරද්ද වැරද්ද විදිහට වටහා ගන්නවා කියන තැනම නිවැරදිම වෙනවා. බලන්න. හැබැයි ඔක සාමාන්‍ය ලෝකයට ඉවසා ගන්න බෑ. මොකද වැරද්ද කරපු මොනසෙට දඬුවම දිය යුතුමයි කියන තැනින් කියන්නේ. එහෙම ගත්තොත් එහෙම මේ ලෝකේ වැරද්දක් නොකරපු මොනසෙක හොයා ගන්න වෙන්නේ නැහැ. බලන්න. ඒක සොර තේරුම් ගන්න ඕනේ. අපි අනිත් කෙනට චෝදනා කරනවා නම් ඔබ වැරදිකාරයා කියලා අපි අපේ පැත්ත බලා ගන්න ඕනේ අපි සුදන දෝ කියන එක. හරිද? එකක් අපිට පැහැදිලිව කියන්න පුළුවන් සාමාන්‍ය කෙලෙස් බරිතව ඉන්න පුතග්ජන සත්වයා සුදනා කියලා කියන්න බෑ. නැත්නම් සුද්ධ වෙච්ච කෙනෙක් කියලා කියන්න බෑ. පැහැදිලි. අපි දැනගෙන හෝ නොදැනගෙන අපි කෙලෙසය යටපත් කරගෙන කෙලෙසය තුල එබිලා අර අපි හොඳයි කියලා සම්මත කරපු ටික කරන පිරිස හොඳයි කියලා ගහලා ගන්නවා. අපි හොඳයි කියලා කියපු සම්මතරාමෙන් පිට යන කට්ටිය වැරදිකාරය කියලා ගන්නවා. මම උදාහරණයක් කියනවා ඔය අපේ දින තත්ති දිරු ගන්නත් අග්ගඤ්ඤ සූත්‍රය ගත්තාම ඔය අග්ගඤ්ඤ සූත්‍රයේ භූමිය වෙන් කරගන්නවනේ තමන්ගේ කියලා. ඊටසේ අර මතක තව දෙනක් තියෙන මේ ඒ කාලේ ආහාර ඒ වේලට පමණයි ලගෙනාවේ. අවුල පටන් ගත්ත කියන්නේ කොහොමද? ඒක මිනිස්සෙක් ගිහිලා වේල් දෙහිකට ගේනවා. එතන ඉඳන් වැරද්දක්. හරිද? ඒ කියන්නේ එතන ඉඳන් අවුලක් පටන් ගන්න තියෙන්නේ. දැන් එහෙම ගත්තාම අපි ඔය කියන අවුල් ටික අද අවුල් කියලා ගන්නවද? දැන් අපි කොහරි ෆුඩ් සිරියට ගිහිල්ලා මාසෙකට ඕන බඩු ගෙනාවා කියලා කවුරුත් අපිට බයිනවද? තේරෙනවද මේ දිනවල? ඒ කියන්නේ අපි හොයන්නේ නැහැ මේකේ මුල බදාග. ඔය එදා අගන් සූත්‍රයේ බුදුහාමුදුරුවෝ කියන්නේ මේ බමුණු මේ ලෝකේ මුල දන්නේ නැහැ ඒකයි ඔය කියවන්නේ කියලා හොම. මම ලෝකේ මූලය කියන්නම් කියලා බුදුහාමුදුරුවෝ කියන්නේ එතන. බලද අර ස්වාමීන් වහන්සේලා දෙන්න පොඩි අප්‍රසාදයක් නැත්නම් දුකක් එක්කනේ ඉන්නේ බමුණු බයිනවා කියලා. සාසනේ මහණුනවා කියලා. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ අර මතක් කරන්නේ මේ බමුණු හිතන් හිටියට බමුණෝ ආවේ මහා බ්‍රහ්මයාගේ කටින් කියලා. එමනා ඉතින් බැමිණි බැමිණිට ළමයි හම්බෙන්නේ කොහොමද කියලා උන් දන්නේ නැතුවේද කියලා. එතන ඒ වගේ ඊටාම ලස්සන්ට මේ තර්කානිත උදාහරණයක ඔප්පු කරලා පෙන්නනවා. ඒ කියන්නේ අපි දන්න දෙයක් නෑ මේ ලෝකේ මූල ආරම්භය ගැන කියලා. ඊට පස්සේනේ අර කියන්නේ මනුරජ්ජරුව පහළ වෙලා නීත්‍රි සම්පාදනය කරලා. ඒතකොට මේ සත්වයෝ එක එක චරිතණුව වෙන් වෙන්න ගත්තා කියන එක. එතනද එතන අපේ අර પરම්පරාව අපි දැනන් ඉඳලා නෑනේ. ඒකයි අපි අද මේ අර මේ ලෝක සම්මතය තුල අපි සම්මත කරගත්ත වැරදි නෝන ඒවා කියන වැදී අපි සුදනු කියලා ගන්නවා. ඒ ටිකට පරිබාහිනුට අපි වැරදි කියලා ගන්නවා. එකක් තේරුම් ගන්න දැන් සමහරවට මීට කාලයකට කලින් වැරදි කියලා සම්මත කරපු අදනෝට වැරදි නෙමෙයි. පැහැද. අද හොඳයි කියලා හිතන් ඉන්නවා සමහරවට හෙටනෝට වැරදි කරන්න පුළුවන්. ඒකයි සමාජයේ තියෙන ස්වභාවය. පැහැද. ඒකයි අර විනය සහ හික්මීම කියන දෙකක් කියලා කියන්නේ. විනය කියන එක ඒ සමාජ වලට ආවේනිකයි. රටවල වලට ආවේනිකයි. දේශ සීමා වලට ආවේනිකයි. තේරෙනවද? ජාතීන්ට ආවේනිකයි. ඒ කියන්නේ දැන් අයිස්ලන්තේ වගේ නැත්තම් ඔය අයිස් වලින් හිම පතනේ වැඩි තැන් වල එළවලු හැම වොන්න බෑනේ. ඒගොල්ලෝ මස් මනු කරනවා. හරිද? ඒගොල්ලන්ට යැපෙන්න වෙන්නේ එහෙම තමයි. අපි දැන් අපේ රටවල හිම කරන්න ඕනේ නෑනේ. අපිට එළවලු දින උන තරම් තියෙනවා. එතකොට ඒක තමයි විනය. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ඩිසිප්ලින් එක ඒක. තවට තේරෙන උදාහරණයක් කිව්වොත් එහෙම රජයේ පාසල් වලට නිල ඇඳුමක් අඳිනකොට සුදු කලිස සුසු ෂර්ට් එක පිරිමි ළමයට. හැබැයි ඉන්ටර්නැෂනල් ස්කූල් වලට යනකොට එහෙම නෑ. ඒක තමයි ඒක ඩිසිප්ලින් එක. ඒක තමයි ඒකට අදාළ විනය. හික්මීම කියන්නේ ඒක නෙමෙයි. හික්මීම කියන්නේ ඇත්තරම මේ සත්‍යාවබෝධයත් එක්ක ලැබෙන අපි හිතන අදහස දැක්කොත් නුවණැස කියන තැනින් එන එක. ඒ කියන්නේ සමබරයි කියන එක බැලන්ස් කියන එක. බලන්න. අර සීලේ පතිට්ටාය නරෝ සපඤ්ඤෝ කියන තැනින් මේ සීලේ කතා කරන්න ඕනේ. හික්මීම ආවෙන එකයි. තේරෙනවද? ඒ කියන්නේ දැන් සුද්දෙක් පන්සලට එන විදිහ සහ ලංකාවේ මිනිස්සු පන්සලට එන විදිහ දෙකන්නේ. ඉතින් අපිට සීලෙම ඉන්න බෑ. සුද්ධ කටයුතු කරන්නේ එයාගේ ඩිසිප්ලින් එක අනුව. ලංකාවේ මිනිස්සු කටයුතු කරන්නේ එයාගේ තියෙන ඒ හික්මීම නැත්නම් එයාගේ තියෙන ඩිසිප්ලින් එක අනුව. ඒ ඩිසිප්ලින් එක කෙනා කෙනාට ආවෙනිකයි. හැබැයි සීලය කියන එක එහෙම නැහැ.
සුදු කෙනත් සෝතාපන්නලා ඉන්න පුළුවන්, ලංකාවේ මිනිස්සු සෝතාපන්නලා ඉන්න පුළුවන්, බාහිරින් වහන්න බෑ. පැහැද? හරි. දැන් අර ඔය කාරණාවදී මට ගන්න උඩ වචන දෙකක් එනවා. දැන් ඔය සමුදේ සහ නිරෝධය කියන එක. හට ගැනීම සහ නොහට ගැනීම කියන එක. මට ඒක කියන්න ඕනේ මෙන්න මේ කාරණාව හින්දා. දැන් අපි අර වැරද්දකට දඬුවම් පමුණුවා කියන තැනකින් වගේ තමයි අර හටගත් දේ නිරුද්ධ වෙනවා කියන තැනට ගිහිල්ලා තියෙන්නේ. හරි. එහෙනම් බොහෝ දුරට ගන්නේ මේක හටගෙන දිනවා මේක නිරුද්ධ වෙන විදිහ දෙකක් නම් හරි වගේ තමයි. එහෙනම් මොකද? වැඩධිකාරය අහුණා දඬුවම කියන වගේයක් කියන්නේ. ඒ දඬුවම ක්‍රියාත්මක කරන්නේ කොහොමද කියලා වගේ අහන්නේ තමයි. ඒක එහෙම ගැලපෙන්නේ නැහැ කියෙදෙන්නේ. බලන්න. ඔය උත්පාදෝ පඤ්ඤායති වයෝ පඤ්ඤායති කියන එක නැත්තම් උදේව ඥානෙ. උදේව ඥානෙ කියන තැන හට ගැනීම නැත්තම් සමුදය නැත්තම් සමුදයත් එක්ක කියන නිරෝධය කියන තැන. ඔය අපි කතාන ඕනම වචනයක් මේකට ගන්න පුළුවන්. මේකෙදි ඔය කතා කරන්නෙම යෙදිලා හිටපු ගලණය නැත්තම් අර වම් පැත්තර කරකිච්ච තට්ට දකුණු පැත්තර කරවෝ ගත්ත කියන එක. හිතෙනවා. අර ඔකට හොඳම උදාහරණ විසංකාර ගතං චිත්තං කියන එක. සකස් වීම සකස් නොවන තැනට ගේනවා කියන එක. පැහැදිලි. ඒක තමයි අර අපි කතා කරේ අර උපමාවක් මේ පළතුරු ජීර්ණ වෙනවා කියන එක. පැහැදිලි. නැත්තම් මොන හරි දෙයක් කුණු වෙලා යනවා කියන එක. ස්වභාවික විරමණයකට ලක් වෙනවා කියන එක. අන්න ඒක. ස්වභාවිකත්වය කියන්නේ ඕකට. මේකේ අපිට මේ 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 සාසනේ හික්මෙන්ඩ අමාරුකම තමයි අපේ තියෙනට සාපේක්ෂ චින්තනය. සාපේක්ෂ චින්තනය ඕනේ මම ඒක නෑ නෙමෙයි නෑ කියලා නෙමෙයි මම අදහස් කරන්නේ. සාපේක්ෂ චින්තනය ඕනේ සාමාන්‍ය සමාජය තුළ සෙටල් ඩවුන් වෙලා ඉන්න. ඒක තර්කයක් නෑ. හැබැයි මෙතන අර නුවණැස කියන එකේ අවදිවීම අතිශය වැදගත් වෙන්නේ සාපේක්ෂ චින්තනයක් ඇතුලේ හැමතිස්සෙම මේකෙන් ගැලවෙන්න මොන හරි ටිකක් වෙන්න ඕන වෙනවා. හරිද? ඒකයි දැන් ඔය හොක්ලාට බලන්න අපිට හොඳ ප්‍රශ්න එනවා මේ වගේ තැන්වල. එහෙනම් දැන් ස්වාමීන් වහන්සේ නමක් කිව්වා කියනකොට පාපය ගැන. හොරකම කියන්නේ අතිශය දරුණු පාපයක්. මිනිහ මරලා දිනවා කියන්නේ අතිශය දරුණු පාපයක් අපාගත වෙන්න පුළුවන්. නිකන් හිතන ස්වභාවයෙන් සාමාන්‍ය මිනිස්සුන්ට ඕක ඇහුණා මොකද වෙන්නේ? සතුරු හිතනවද බය හිතනවද? බය හිතනවා. ඒ බය හිතන්නේ. තේරෙනවද අපේ තියෙන ස්වභාවික චින්තනයේ මෝඩකම? වැරැද්දක් පෙන්වන්නේ වැරැද්ද වැරැද්ද හැටියට දැක්කහම ඒක ආයි නොවෙන හිතා. කළත් මොකද වෙන්නේ? කෙරුණත් දන්නව නුවණ. මනස දන්නව මේක වැරදි කියන එක. භයානක මොකද්ද? දන්නේ නැතිකම. බලද්ද ඒකයි හොර තේරුම් ගන්න ධර්ම ශ්‍රවණේ නැත්නම් සත්‍ය අහණේගේ වාසිය තමයි. ඇත්තටම ධර්මයේ තියෙන උපරිම ඵලය නෙලා ගන්න කෙනෙක් නම් එයාට ධර්මයේ අහන්න අහන්න සතුටක් ප්‍රීතියක් ප්‍රමෝදයක් ඇති වෙනවා මිසක දුක එන්නේ නැහැ. බලද්ද රණ්ඩුද සූත්‍රයත් කියන්නේ මේ ධර්මයේ තියෙන සන්තුෂ්ටිකයාට මිසක අසන්තුෂ්ටියෙන් ඉන්න කෙනාට නෙමෙයි කියන එක. ඒතර එතනම තේරෙන්නේ නැද්ද උන්වහන්සේලා කියලා ඉවරයි නේද ධර්මය හරියට ඇහෙනවා නම් සතුටක් එන්න ඕනේ කියලා. ඒ කියන්නේ ડિප්‍රෙස් වෙන්න බෑ. නේද? දැන් අපිට තියෙන සුලභ ප්‍රශ්නය කොච්චර හවත් තේරෙන්නේ නැහැ කියන එක. තේරෙන්නේ නැහැ කියලා තීරණයක වටිනාකමක් නෙමෙයිද? ඒතර තව අරඹන්න වීර කරන්න යෙදෙන්න ඕනකම එන්න ඕනේ නැද්ද? අපිට ඒක වෙන්නේ නැහැ. එනේ අපිට වෙලා තියෙන්නේ දැන් අපි දාන එෆර්ට් එකෙන් මේක ලෙහෙන්න ඕනේ කියලා හිතලා ඉවරයි. එහෙම කරනවා නම් එයා කෙලවර දැනන් ඉන්න කෙනෙක් නේ. මොකද අපි මෙච්චර වේට් එකක් එෆර්ට් එකක් දාන්න ඕනේ කියලා කොහොමද කලින් ගන්නෙ? එහෙම ගන්න බෑ. ඒක ගන්නෙම අර වර්ධන දඬුවම් පමුණුවා වගේ දැනගින්. එනේ සාපේක්ෂ කරනවා. එනේ මම දැන් විභාගේ පාස් වුණෙත් අන්තිම මොහොතේ පාඩම් කරලා. එහෙනම් මේකට පුළුවන් වෙන්න ඇති. නැතනම් මේ රස්සාවට ගියේ මෙච්චර කාලයක් ඉගෙනගෙන. එහෙනම් මේකට මෙච්චර කාලයක් ඉගෙන ගත්තනම් හරි. ඔකෝ සතිපට්ඨාන සූත්‍රයත් ගන්න ඕනේ. ඒ කියන්නේ එක දිගට දවස් හතක් හිටියනම් හරි සතුටටානේ ඉතින් අනිවාර්යෙන් එන්න ඕනේ. හරිද? අර හොඳ කතාවකුත් මේ කිව්වා يعني දැන් කෙනෙක් දවස් හතක් ඉඳලා බලනවා. එයා දැන් එෆර්ට් එක දාන්නේ එයාගේ උපරිමයට. එයා දන්න ටිකනේ. ඊට පස්සේ එයා කල්පනා කරනවා දවස් හතක් ගියාට පස්සේ මොනවත් වුන්නේ නැහැ. ඊට පස්සේ මනුස්සයා කල්පනා කරනවා බණ වැරදි ඇති. විකෘති වෙලා ඇති. ඊට පස්සේ මනුස්සයා වෙන එකක් හොයාගෙන යනවා. බහල මං කියන්නේ ඒ මොකද ඒ දැන් වීරය හැකියාව ඒ ටික යෙදීමක නැත්තම් ඒ තියෙන ප්‍රතිපත්තිය තුළ ගොඩනගෙනව මිසක අපි දානවා කියලා නෙමෙයි කතා කරන්නේ මෙතන. පැහැද? එනේ අපිට කලින් ජජ්මන්ට් ගන්න පුළුවන් වෙලා තියෙනවා නම් යමක් සම්බන්ධව. ඒ කියන්නේ අපි අතීත දත් එකකින් ගන්නවා. සරලව තරගෙන. පැහැද? ඒකයි මම කිව්වේ මේ අභිභූම ආර්ධනවාසේ කියනකොට මේ ආරභත නික්කමති කියලා නිකන් හිතන්න එපා. හරි දැන් එහෙනම් අපි අරවන්න ඕනේ. දැන් අපි නික්මෙන්න ඕනේ. මේක යෙදෙන්න ඕනේ. එතකොට බුදු සාසනය සම්පූර්ණ කළා කියන ගණිතය අය කියලා. එහෙම වෙන්නේ නැහැ. පැහැද? ඒකයි මම මතක් කරේ මේ අපි තුල මූලිකව දෙන චින්තනයේ විපර්යාසයක් වෙන්න ඕනේ මේකේ. ඒ චින්තන විපර්යාසය දැන්නා කියලා නෙමෙයි මම කියන්නේ. මේ දැනි මේක එහෙම කරන්න ඕනේ කියලා නෙමෙයි මම කියන්නේ. ඒ විපර්යාසයට ලක් වෙච්ච කෙනාගේ ජීවිතය අර මහා හස්තිරාජෙක් වගේම තමයි. ඒකයි අකෝපය. ඒකයි චේතු විමුක්ත වෙන්නේ. පැහැදිලි.
ඒක උපමා හොඳට බලන්න මං කියවනේ බටදඩුවේ කියලා ගන්නකොටම මහා හස්ති රාජෙට්ට ආයි අදාළම නැහැ. හරිද? නමුත් අපිට වෙලා තියෙන වින්නහිය තමයි හස්ති රාජයේ වෙලා ඉපදිලාත් අහු වෙලා තියෙන පොඩි දඟලකට. හරිද? අර පොඩි මේ කම්බි කැලේකට බය වෙලා තියෙන. හරිද? එතන මේ උපමාව තේරුම් ගත්තම මං හිතන්නේ මටිනවා. තමන් හස්ති රාජය කියලා තේරුම් ගත්තම යම් තැනක ඒ මට්ටමෙම දඟල කැඩෙනවා. හරිද? දැන් අපිට වෙලා තියෙන්නේ මේකනේ. හස්ති රාජය කියලා තේරුම් අරගෙන දඟල කඩාගන්නේ කොහොමද කියලා අහනවා. ඒ මට්ටමෙම හස්ති රාජය නෙමෙයි. තමන් එරිලා ඉන්නේ කියලා තේරුම් ගන්න තනම ගොඩේ යෑම තමන් තුලින් එන්න ඕන මිසක කොහොමද නම් මම ගොඩ යන්නේ කොහෙන්ද කාගෙන්ද උදව් ගන්න ඕනේ කියලා අහන්න බෑනේ. ඒ කියන්නේ යෙදීම තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ යුංජත කියන තැන යෙදෙව් කියන තැන තේරෙන්නේ නැහැ. සහ මේ ගාථාවේ අනිත් පැත්තේ තව තැනක් තියෙනවා. මේක හොඳ උත්ප්‍රේරකයක්. ඒ කියන්නේ ඔය රාහුලවද සූත්‍රවල බුදුහාමුදුරු රාහුල හාමුදුරුවෝ මතක් කරන්නේ මහා පොළොව වගේ භාවනා වඩව වඩව කියලා. ඒකෙදි මොකද්ද මේ බුදුහාමුදුරුවෝ එතන කරන්නේ? උන්වහන්සේ සත් අවුරුද්දේ සෝදාපන්නයි. එතනදී උන්වහන්සේ කරන්නේ ඉහළ මාර්ගඵලවල පිහිටවීම පිණිස උත්ප්‍රේරණය කරනවා. ඒ කියන්නේ දැන් නිකන් හිතන්න මේ ප්‍රායෝගිකව ඇති සාමාන්‍යයෙන් ඔය ඉගෙන ගන්න කාලනොත් දැන් අපේ තෝරන යාළු මිත්‍රයෝ වෙන අති දක්ෂයන් විශ්වයන් වලට. හැබැයි බෝලයක් බැට් එකක් අහුනොත් එහෙම පන්තිය පැත්තවලට දෙන්නේ නැහැ. සෙල්ලම් කරගෙන ඉන්නේ. ගුරුවරු දන්නවා පොඩ්ඩක් සැර කරපු ගමන් ආයෙ එනවා. තේරෙනවද? අර විධානය යොමු කරනකොට දක්ෂයාට තැනක් ලැබෙනවා. ඇයි? දක්ෂයා වුණාට නුවණ වැඩි වුණාට සාමාන්‍ය සමාජෙත් එක්ක හැසිරෙනකොට ඒ හැසිරීමට වන්නේ එයා යන්නේ. ඒතර අති දක්ෂ කෙනෙක් පාණ්ඩිත්වයෙන් පරිපූර්ණ ගුරුවරයෙක් කිව්වොත් එහෙම ඕක නවත්තලා මේක කරන්න කියලා. අර ගෞරවය නිසා එයා කරනවා. පැහැද? ඒකයි දැන් එකක් හොඳට තේරුම් ගන්න මේ. දැන් විශාකාම හොපෝසිකාව ගත්තොත්, අනිබිඩි සිතුමා ගත්තොත්, බිම්බිසාර මහරතුමා ගත්තොත් ඒගොල්ලෝ සම්පූර්ණ සමාජීය ජීවිතයේ හැසිරිච්ච කට්ටිය. එතකොට ඒගොල්ලන්ට හැමතිස්සෙම අර වගේ සත්පුරුෂ ආශාවක් තිබෙන්නේ නැහැ උත්ප්‍රේරණය කළ දෙන්න. පැහැද? සමහර يعني සමහර يعني ඒක කෙනෙක්ට එහෙමත් කරන්න පුළුවන්. ඒක පුද්ගල නානත්වේනේ. මේ පුද්ගලයා කොහොමත් මේ සත්තුක්කත්තුප ඔය වගේ අර සත්තුක්කත්තු පරම වගේ ඒ පුද්ගල විභේදන තියෙනවනේ. ඒ වගේ තමයි පිරුණම් පාන්නේ කියලා. එහෙම ඒක අර්ථෙත් හරි හඳේ. හැබැයි බුදු පියන් වහන්සේ රාහුල හාමුදුරුවන්ට කරපු උත්ප්‍රේරණිය වගේ ගත්තාම සමහරවිට අරගොල්ලෝ ඊට වඩා ශාසනයේ යෙදුණා නම් මාර්ග බල අවබෝධනවා කියන එක ඉහළ මාර්ග බල අවබෝධනවා කියන එක වෙනවා කියන එක අපිට කියන්න පුළුවන්නේ. මොකද බුදුහාමුදුරුවෝ අපේනවා නම් දවස් හතෙන් රහත් වීම හෝ අනාගාමීත්වය අපේනවා කියලා. සෝතාපන්න වෙච්ච කෙනෙක් ඒකට යෙදුණා නම් හරිනේ. පහද මං කියන එක. දැන් වෙනස් දේරෝ නේද? ඒ වගේ. මං අර කිව්වා වගේ මේක වීරිය හදාගන්න හොඳ මේ ගාතාව. يعني තමන්ට තේරෙනවා නම් තමන්ගේ තියෙන ශක්තියින් ටික. يعني මට මේක පුළුවන් කරන්න කියන එක. අන්න ඒ ගැම්ම විතරයි ඕනේ හැමතැනම. අර හොඳ කතාවක් තියෙනවා මේ ස්ටේජ් එකක් ඉස්සරහා කෝටි ගානකට ආමන්ත්‍රණය කරන නිවේදකයා සියලු දෙනාගේ හිත දැකලා ගිහිල්ලා ආමන්ත්‍රණය කරනව නෙමෙයි. හරිද? නිවේදකයාට එක හයියයි තියෙන්නේ. එයා දන්නව මට කතා කරන්න පුළුවන් කියලා. පහද? අර වේදිකාව පල්ලෙහා ඉන්න ශ්‍රාවකයන්ට තියෙන එකම දුර්ලභකම මොකද්ද? උන්ට හිතගෙන අපිට කතා කරන්න බෑ කියලා. තේරෙනවද? ඔන්න ඔය පොඩි ඝට්ටනේ විතරයි කෝටි ගාණක් අතර එක්කෙනෙක් කැපිපෙන්න හේතුව. ඔය සබකෝලේ ඉන්න හේතුව ඒකනේ. අර වාඩිලා ඉන්න ඔක්කොම කට්ටිය කටින් නොකියවට හැමෝම හිතගෙන අපිට නම් කතා කරන්න බැරුව ඇති කියලා හරිද? ඒක අතික්‍රමණය කරපු එක මිනිස්සෙක් වේදිකාව වල කතා කරනවා. ඒ මිනිස්සයා දන්නවා කතා කරන්න පුළුවන් කියන එක. හරිද? ඒකයි අර හුඟක් වෙලාවට මතක් කරන්නේ මේ අපිට ලැබිලා තියෙන ජීවිතය ගැන තේරුම් ගන්න ටිකක්. මේ අතපය කැඩලා නැහැ කියන දේ තේරුම් ගන්න පුළුවන්. ආයුෂය තාම තියෙනවා කියන දේක් විමර්ශනය කරන්න පුළුවන් නුවණක් තියෙනවා. හොයලා බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ ටිකම ප්‍රමාණවත්. වැහැල්ද? මෙලඟදි මම ওই කතාවක් අහුවා මේ ඒ මහත්මයා කියන්නේ මේ එයා ශිෂ්‍යත්වෙන් ෆේල් වුණා මොකක් හරි ප්‍රශ්නයක් වෙච්ච නිසා ඒ ශිෂ්‍යත්වෙන් ෆේල් වෙලා ඒක මම කියන්නේ මේ ඒ ආයතන වල තිබුණ මොකක් හරි ප්‍රශ්නකින් ඒක වෙලා තියෙන්නේ. ඊට පස්සේ දැන් එයා මොටිවේෂන් එක හදාගත්තේ මම මෙහෙම හරි පාඩම් කළා මම මෙහෙම හරි උත්සාහ කළා මේ මට්ටමට ආවනි. සමහර කට්ටිය පාඩම් කරලත් නැතුව නැත්නම් කිසිම දෙයක් නොකර සමහර කට්ටියට අධ්‍යාපනය කියලා දෙයක් ඇත්තෙම නැහැ නේ. සමහර කට්ටිය එක වසරටවත් ගිහිල්ලා නැහැ නේ. එතනදි මොටිවේෂන් එක. අන්න ඒකයි කියන්නේ දක්ෂතාව කියලා කියන්නේ අපිට වෙන ඕනම දෙයක් අනාගතේ විනාශ කරගන්න තැනට තමන්ගේ මනස ගන්නවද නැත්නම් ඒකම පාවිච්චි කරලා පන්නරයකින් ඉස්සරහට යනවද කියන එක තමන්ගේ අතේ තියෙනවා. හරි. දක්ෂෙට ඕනම දෙයක් අභියෝගයක්. මොඩේට ඕනම දෙයක් තමන්ගේ අනාගතේ විනාශ කරගන්න මරුවලා. එනේ මිනිහෙට නිකන් වචනයක් කිව්වොත් නැත්නම් පොඩක් උරෝල බැලුවත් සීදිනවා ගන්න මට මේ කට්ටිය ඉන්නවනේ. හැබැයි ඒ කරන එක වචනකින් කරපු බැනීම නැත්තම් රවල බලපු එකකින් මුළු ලෝකෙම අනිපත් හරපු දැනුවත් වෙන්නේ. මතකද ඔයා මේ අලිබබායේ කියන නිර්මාතෘ ජක්මා කියලා ඉන්නේ කෙනෙක්. එයා එහෙම කියන්නේ.
එයාට තිබ මොඩිවේෂන් එක තමයි මනුස්සයට කිසිම දෙයක් මේ ලෝකේ කරගන්න බෑ කියලා මිනිස්සු හංගනවා කියලා තිබ්බේ. අයින්ස්ටයින් මහත්මයා ඒ වගේ කෙනෙක්. පොඩි කාලේ නම් මොකද කියන්නේ? මොඩයි මොඩයි කියලා. කවුද අපේ එඩිසන්? එඩිසන්ගේ කතාවේදී අර අම්මනේ ඒ ලියුමේ තිබ්බ කතාව අනිත් පැත්ත කියන්නේ. හෙන්න මොඩයි කියලා කියන්නේ ඉස්කෝලේ. හැබැයි එහෙම නෙමෙයිනේ. බලන්න. එහෙම කියන්නේ මෙතන අපි අපේ පැත්තේ මොටිවේෂන් එක හදාගන්න එක තරම් මේ වියුත්තක් තව නෑ කියලායි මගේ නම් මතය. ඒ කියන්නේ අපි වීරිය හදාගන්න ඕන නම් තමන් තුළ තියෙන ශක්තියතාව ටික මේ මේ වර්ධනය කරගන්න පැත්තට. ඒක තමයි එකම ඉලක්කය වියුත්ත කෙනෙක්ගේ. තමන්ට වීරිය තියෙනවා නම් තමන්ට කරන්න පුළුවන් කියලා තේරෙනවා නම් ඊට පස්සේ ආයි එයාව මේ කවුරුවත් විසින් මෙහෙවන්න ඕනේ නෑ. එයාම හොයාගන්නවා. දැන් නිකන් හිතන්න A level වගේ කාලෙදී අපි අම්මලා තාත්තලා කෙනින් ඉඳගෙන ගත්තනේ මීනේ අතරම. අපිට තේරුණා A level කරොත් හොඳයි කියන එක හරියට. පැහැදිලි. ඒකට අපි තුලින් ඒ නියාමනේ තියෙන්නේ. රෑ නිදි මරණ එක පාඩම් කරන එක අම්මලා තාත්තලා ඉඳගෙන කරන්නේ. අපිමයි කරන්නේ. පැහැදිලි. ඒ වගේනේ ප්‍රායෝගිකව අපි ඕව කරනවා. හැබැයි මේ ධර්මයේ වගේ තැනකදී අපේ තියෙන මේ වීර හීන වෙනවා. ඒකට ප්‍රධාන හේතුව අරක. ඒ කියන්නේ අපි වැඩිපුරම යෙදෙන්නේ ධර්මයේ නෙමෙයිනේ. අපි යෙදෙන්නේ සාමාන්‍ය ජීවිතේ. මම හැමදාම කියන දැන් සාමාන්‍යයෙන් දවසකට බණ නැත්තම් සත්‍ය නැත්තම් මේ ඇත්ත මොකද්ද කියලා අහන එක පැත්තකින් තියන්නකෝ. ඇත්ත මොකද්ද කියලා හිතන්න වෙලාවක් තියනවාද? එහෙම නැහැ නේද? උදේ නැගිට්ට වෙලේ ඉඳන් නිදාගන්න මොහොත දක්වා අපේ මුළු ජීවිතයේ දවසම ප්‍රී ප්ලෑන් නේද? නිදාගත්තා, දත් මැද්දා, මේ ටික කරා, උදේ මේ ටික කරා, මෙහෙම මෙහෙම කරා කියලා අපි කලින්ම හිතලා ඒකට අපි අතක්වත් තියන්නේ. අර ජීවිතයට පරිබාහිරින් ධර්මයක් අරගන්න හින්දා තමයි අපිට මේ තියෙන ඔක්කොම ප්‍රශ්න. ඒකයි දැන් බණහනකට අපිට තද වෙන්න එක පාට. ඒ කියන්නේ බණහනකට අපිව ටිකක් මේ ඩිමෝටිවේට් වෙන්නේ අප්පා මෙහෙම හේකුත් තියෙනවා අපි මේක කරන්නේ නැහැ කියලා. මේ ධර්මයෙන් පෙන්වන්නේ කරන දෙයින්ම ඒ අදහස තේරුම් ගන්න උපනිෂයන්නේ ධර්මයෙන් දෙන්නේ. දැන් අපිට පුළුවන් ද කියන්න කර කර ඉන්න වැඩේ නතර කරලා මේක කරන්න කියලා කියනවනම් ඒකෙන් වෙන්නේ මොකද්ද? බලෙන් යමකට ආරෝපණය කිරීමක් නේ. එනේ නිකන් හිතන්න මෙහෙම ආනාපාන සතිය කෙනෙක් වඩන්න යනකොට එයා මුලින්ම පටන් ගන්නවා වීරියක් දාලා. හරි හොස්මරික මන් දැන් බලනවා කියලා. කොච්චර ලබලයිද? ආයාසෙ තිනකම් බලයි. ඊට පස්සේ දන්නේ දැන් සමහරවිට නිින්දත් යනවා. බලන්න. හුස්ම ගන්න විදිහ බලන්න ඕන කෙනෙක්ට කියලා දෙන්න පුළුවන්. හුස්ම වැටෙන විදිහ නිරීක්ෂණය කරන්න ලේසි නෑ. හරිද? වාහනයක් එලවන විදිහ කෙනෙක්ට කියවන්න පුළුවන්. වාහනේ එල වෙන විදිහ ගැන කියන්න මාරු. බලන්න. ඒ අර හැමසෙම අර ඒ අදහස ගන්න විශේෂ ප්‍රාගුණ්‍ය කියන එක අර තියෙන ස්කිල් එක කියන එක. ඔය සහජානනීය කියන එක තමයි අමාරු. බලන්න. කරවන්න පුළුවන් ඒ ඔක්කොම ටික. ඒකේ තියෙන රසවත් භාවය, ඒකේ තියෙන කැමැත්ත දිනවන විතරයි ඔක්කොම. ඒක ඉවරෙච්ච ගමන් අර ඔක්කොම ඉවරයි. බණ ඇහිල්ලත් එහෙම තමයි ඈ. බණ හඬ මිනිසුන්ට මතක් වෙන්නේ මොකරි ව්‍යසනයක් වුණාමනේ. ඊට පස්සේ ඒ ව්‍යසනෙන් ගැලවෙන්න බණ අහනවා. බණ අහනකොට ඒකේ පා වෙනවනේ. ඉතින් බණ ව්‍යසනයක් වෙන්න ගන්න ටික කලක් යනකොට ඒ තේරෙන්නේ නැහැ මේක කරන්න මොකද්ද වෙන්නේ කියලා තේරෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ ඒක අතහරලා. හරි. ඒකයි මේකේ තියෙන අර අපේ තියෙන මෝඩ මනසේ ස්වභාවය. හරි. මට මේකේ මතක් කරන්න ඕනේ අර සබ්බ පාපසකරණ කුසලස උපසම්පදා සචිත්ත පරියෝධපණන් කියලා සිද්ධියේදී මෙතන පැහැදිලිව පෙන්නන නුවණස කියන එක. නුවණස අවදි වීමක් එක්ක චින්තනයේ පිරිසුදු වීම කියන එක වෙනවා. ඒක තමයි ඉහළ මාර්ගඵල වලට සාක්ෂාත් වෙනවා කියන්නේ. ඒ මට්ටමට සිත චින්තනයේ පිරිසුදු වෙනවා කියන්නේ පාපේ අකර්මණ්‍ය වෙනවා, කුසලය ඉහළට නැගෙනවා. පැහැදිලි. අන්න ඒක මට පෙන්වන්න උනෙච්ච මූලික කාරණාවක්. ඒ කියන්නේ මෙතන අරඹව් නික්මෙව් යදෙව් කියන මේ විදි නියමේදී විධානය තුළ මේ සම්පූර්ණ ශාසනය අන්තර්ගත වෙන්නේ අර කියන නුවණත් එක්ක. පැහැදිලි. මේකේ අටුවාව මම මතකයට මතක් කරනවා මේ අපි මහරතනවාසේ මේ මෙතනදී මොකද්ද මේගොල්ලන්ට දේශනා කරන්න කියලා බලනකොට හැමතැනම වීර කරන්න කියලා මතක් කරනවා සීළු සංගම. ඒක මුල් උප්පල තමයි උනාසේ මේ දේශනාව කරා කියලා කියන්නේ. ඒතකොට මෙතනදී හැබැයි උනාසේ වීර කියන ගුළුප්පන්න කියලා මතක් කරේ පහයිජාල සංසාරයන් දුක්ඛ සම්දං කරයිසදී වෙන්න. සම්පූර්ණ සසරෙන් ගෙවෙන්න කියන දේ. පැහැදිලි. දැන් භාෂාව නැත්තම් මේ වචනය වීර කරව කියද්දී නැත්තම් වීරය වඩනු කියලා කියද්දී අපිට ස්වභාවයෙන්ම අදහසක් එනවා ඒක තමයි මේක මේ විදිහට කළ යුතුයි නේද කියලා. ඒ කියන තර්කයක් නැහැ කළ යුතුයි තමයි. ඒ කියන්නේ මේ මිනිස්සු ස්වභාවික නින්දට හුරු වුණා නම් අද වෙනකොට ලෝකෙ මෙච්චර දියුණු නැහැ. මිනිස්සු තමන්ට නින්ද යණ යන විදිහට වැටුණා නම් කොයි කොයි හරි. ලෝකෙ මෙච්චර දියුණු නැහැ. අපි ඉන්නේ තාම ගල්ලුගේ වෙන්න පුළුවන්. හැබැයි ප්‍රඥාවන්ත මිනිස්සු අවශ්‍ය පමණ නිදාගත්තා නින්ද කොච්චර තිබ්බත් නැගිට්ටනේ. නැගිටුණානේ මෙයා නැගිට්ටා. ඔය නැගිට්ටාගෙන වීරයා. හරිද? ඒ වීරය කෙනෙක් අපේ ජීවිතේ තියෙන්න ඕනේ. හරිද? ඔන්න ඔය වීරය තමයි ඕනම කෙනෙක්ව තමන් ඉන්න දුකෙන් නිදහස් කරවන්න බලපාන ප්‍රධාන කල්යාණ මිත්‍රය වීරය. එයාට වීරයක් තියෙනවා මේකේ ගැලවීමක් හොයාගන්න ඕනේ කියන එකට. නැත්තම් හොයාගන්න ඕනේ මොකද ඇත්ත කියන එකට. පැහැදිලි. ඒ වීරය අනිවාර්යෙන් තියෙනවා. හරිද? ඔය වීරය තියෙන කෙනාට තමයි
අර වගේම තමන් වගේම මේ සසරින් කෙලවරක් හොයන වීරවන්තයෝ හම්බ වෙන්න කුසලතාවය තියෙනවා. ඒතර ඒ කට්ටියව හමු වෙනකොට තේරෙනවා තමන් කරන වීරිය අඩුද වැඩිද කියන එක. හරිද? ඒකත් එක්ක අර අපි කියන ඉන්ස්පයර් වෙනවා කියලා, උත්තේජනය වෙනවා කියන්නේ. ඒ උත්තේජනය තමයි වීරිය අවසානයේ සියලු වීරයත් හමාරන දන්ට ඒ වීර ගේන්නේ. සාසනය එකක් මතක තියාගන්න, සාසනය හම්බෙන සියලු කුසලතාවයන් නිවීමත් එක්ක ගෙවිලා යනවා. අර ඡන්දචිත්ත විරිමංසා වගේ තමයි. කියන්නේ කැමැත්ත, විමසීම, හැවීම, ඒකට යොදන ශක්තිය කියන ඔක්කොම ටික අවසාන ප්‍රතිඵලය ලැබීමත් එක්ක ශුන්‍ය වෙලා යනවා. කෙනෙක් මාව හොයන් එනවා නම් ඒ ගෙදර තිබ්බ කැමැත්ත හොයාගෙන ආවිල්ලා මාව හමු වෙනකොටම ඉවරයි. ඒ විමසීම ඉවරයි. ඒ චින්තන ඉවරයි. බලන්න. ඒ වීර ඔක්කොම ඉවරයි. ඒ හින්දා මේ සාසනේ හදාගන්න කුසලතා කවදාවත් කෙනෙක්ව සසරේ කොට කරන්නේ නැහැ. සසරින් එතර කරුණේ කරන්නේ. බල. හැබැයි ලෝකේ හදාගන්න කුසලතා ඔක්කොම ටික, ස්කිල්ස් ඔක්කොම ටික සසර පවත්වන්න නියමිත ඉඳලා දෙනවා. බල. ඒ හින්දා ඒකේ ලොකු වෙනසක් තියෙනවා ඈ. ඔය ඒකයි ඔයාලට කියන්නේ මේ බෝධිපාශික ධර්ම කියලා. අවබෝධයට පක්ෂපාතී ධර්ම සහ අනවබෝධයට පක්ෂපාතී ධර්ම කියලා දෙකක් තියෙනවානේ. අනවබෝධයට පක්ෂපාතී ධර්මතාව තමයි අපි බොහෝ දුරට වඩන්නේ සසරේ. ඒකයි සසර මෙච්චර ලස්සනට යන්නේ අපි. අවබෝධෙන් නැත්තම් නික්මීමට අර බඩදළුගේ කුඩුපට්ටම් කරලා දාන්න ඕන දක්ෂතාවය අපි හදාගන්නේ. ඒකට අපිට වෙලාවක් නැහැ මොකද අරකම ඇත්ත වෙලාවක් හින්දා. බලන්න. ඉතින් මට ඔගේ මතක් කරන්න ඕනකම තිබ්බේ ඔය කොටස් ටික තමයි. මට විශේෂයෙන්ම ඔගේ උළුප්පල පෙන්වන්න ඕනේ අර හස්ති රාජයයි බඩදළුගේ කියන කතාව. හරි. ඔය උපමාවේ ඔතන හොඳ ලස්සනක් තියෙනවා අපිට නොපෙන්වනාට. ඒකම තමයි බුදුහාමුදුරුවෝ මතක් කළේ අර සෝතාපන්න වෙච්ච කෙනෙක්ගේ අකුසලයේ කොච්චර ප්‍රහාණය වුණාද කියලා අහුවාම මහා පොළොව වගේ තිබ්බ අකුසලයේ ප්‍රහාණ වෙලා තියෙන්නේ ගල්කට හතක් විතර පව් ටිකක් විතරයි තියෙන්නේ කියලා. හරි. මහා සාගරයේ වතුර ටිකම හිඳලා තියෙන්නේ වතුර බිඳු හතක විතර ප්‍රශ්න විතරයි තියෙන තාම. බලන්න. ඒකයි ඒකෙන් තේරුම් ගන්න හස්ති රාජාගේ ස්වභාවය ලේසි නෑ කියන එක. එකක් ඒකත් එක තේරුම් ගන්න හස්ති රාජා තමන් හස්ති රාජය කියලා නොදන්න තාක් ඕන පොඩි එකට පාලනය කරන්න පුළුවන්. අර හොඳ ලස්සන මේ රූප රාමුවක් තිබ්බා මම පිට රටක පොඩි අවුරුදු දෙක තුනක පොඩි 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 ලදරුවේ ඒ ඒ පොඩි එකා වගේ මං හිතන්නේ 20-30 ගුණයක් අඟපත තියෙන මීහරකෙක්ව අල්ලන් යනවා ලනුවකි. මීහරක පොඩි ළමෙක් වගේ ඉන්නේ අර පොඩි එකා මහයෙක් වගේ. තේරෙනවද? අර හස්ති රාජයේ කතාව තමයි. ඇත් එක්ක එක්ක බලනකොට ඇත් ගොව්වා කියන්නේ කවුද? හොඬ වලින් පාරක් දුන්න ගමන් අනිත් පැත්තට යනවනේ. හැබැයි කවදාවත් හස්තිරා මේ මේ අලියා උස්සන්නේ නැහැ හොඬේ. බය. බල ඒකයි තමන් කවුද කියන එක නොතේරුම් ගන්න තාක් වහල්කම හැමමයි. කුරුල්ලෙක් කියලා ඉබුදුනාට වැඩක් නැහැ. අත්තර දෙක පාවිච්චි කරන විදිහ දන්නේ නැත්තම්. මාළුවෙක් කියලා ඉබුදුනාට වැඩක් නැහැ. පීනන්න විදිහ දන්නේ නැත්තම්. හරිද? ඒ හින්දා තමන් නොදන්න තාක් තමන් ඉපදිච්ච තැනම හැමම වැළලා මැරෙන්න වෙනව මිසක ගොඩ යමක් නැහැ. හරිද? ඒ හින්දායි මම අර මේකේ මට මතක් කරන්න ඕනේ මේකේ උළුපන්න ඕනේ ඒ කාරණාව. ඔය සංසාර දුක්ඛය ප්‍රහාණය වෙන්න නම් වෙන්න ඕන ප්‍රධානම දේ තමන් තුරින් අවබෝධ කර ගැනීම. කියන්නේ තමා කියන්නේ කවුද කියන නෝනේ නේද? අන්න එතකොට හස්ති රාජයාගේ හස්තීත්වය අවදි වෙනවා. බලන්න. අන්න ඒ වගේ තමයි බුදුහාමුදුරුවෝ හස්ති රාජයාගේ උපමාව එකසරයි මතක් කරනවා. ඔය හස්ති රාජයා හොඬවැල ඉස්සරහට දාන්නේ නැහැ කියන්නේ මොකද්ද? තාම ජීවිතේ ආසාවක් තියෙනවා කියන එක. යුද්ධෙකදී හොඬේ දාන්න නැත්තම් ඇතා. ඒ කියන්නේ තාම ඇතා තමන්ගේ ජීවිතේ රකින්නවා. හැබැයි යම් විටක බය වෙන්න කියනවා ඇතා හොඬේ ඉස්සරහට දැම්මොත් ඇතාට දැන් ජීවිත ආසාව ඉවරලා තියෙනවා. හම්බෙන ඕන එක සුන්න දුලි කරලා දාන්න. බෑ. ඇතා හොඬේ තාම ඇතුළට දාගෙන ඉන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය පුතත්ජනයි කියන්නේ ඇත්ත වගේම තමයි. හැබැයි ඇත්ත කියලා දන්නේ නැති ඇතු ටිකක් ඔය. හොඬේ පිටිපස්සට දාගෙන හොඬේ ඉඳලා නෙමෙයි මුළු ඇඟම හංගන් ඉන්නේ. හරිද? හැබැයි යම් දවසක නුණක් එනකොට ජීවිත ආසාව පවා අයින් වෙන තැනට ගේන්න පුළුවන් ඉන්නේ. මෙතනින් එතර වෙන්න ඕනේ කියන සප්‍රාඥ නුණ ආපු හින්දා. බෑ. අන්න එතනට එන්න තමයි මේ අර්ථය ධර්මයේ මතක් කරන්නේ. මම අර ඉස්සලා කිව්වා වගේ මේ මේ මේක මම මේ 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 සූත්‍රය කියන්න ප්‍රධාන හේතුව මේ සමහර වෙලාවට මේ ඉතාම සරල වාක්‍ය දෙක තුනක් අපේ ජීවිතේට ලොකු පණ්ඩරයක් වෙන්න තියෙන අවස්ථා වැඩි. බලන්න. ඉගෙන සමහර වෙලාවට අපි ඉන්න සිටුේෂන්ස් වල අපි කොච්චර ඉතත් අපි සමහර වෙලාවට තනියෙන් ගොඩ එන්න පුළුවන් කියලා එහෙම බෑ සමහර තැන්වල. මොකද අපි එච්චරට තාම දක්ෂ නොවෙන්න පුළුවන්නේ. ස්වයංම ස්වාධීන වෙන එකට ඉන්න. ඒතර සමහර වෙලාවට යාළුවෙක් කියලා තට්ටුවක් දාන එක ප්‍රමාණවත් වෙන්න පුළුවන් ඉතින් නැගිටින්න. හරිද? ඒකයි මම මේක මතක් කරන්නේ මේ පෙළදහම අධ්‍යයනය කරන එක ඔය ධම්මපදේ වගේ මේ සූත්‍ර දේශනාව බලන එක ගාතාවක් හරි පාඩම් කරන් තියෙන එකේ වටිනවා. මොකද මේ සියලු පෙළදහමේ සාමාන්‍ය මිනිසෙට මුහුණ දෙන්න තියෙන සුඛම සුන්දරම අතිශයම සුඛෝභෝගී ජීවිතයේ තියෙන විස්තරය තියෙනවා. වැටෙන්න තියෙන නන්නත්තරම වෙන්න දෙන තැනක් තියෙන අවුල තියෙනවා.
ඉන්න අර භෞෂ්‍යත භාවයේ තියෙන වටිනාකම තමන්ගේ ජීවිතේේ එවැනි අත්දැකීමක් කෙනෙකුට ඒකට එයා අමුත්තෙක් නෙමෙයි. ඒ කලින්ම දන්නවා මේ වගේ සිද්ධිවල මෙහෙම වෙනවා කියලා. හරි. ඒ හින්දා මේ ගාථා මේ වගේම මේ කතන්දර නැත්නම් මේ අදහස් ටික මනසේ තියාගන්න එක වටිනවා. හරි. ඔක අර මම ඉස්සර කිව්වා වගේ මේ හරියට බෙර සද්දයක් වගේනේ. මේ බෙර සද්දේ හොඳට කනට ටියුන් වෙලා තියෙනවා නම් කවදා හුණත් මතක් වෙනවා. හරි. ඒ හින්දා මේ ඒ අර්ථයෙන් බලන්න මම මතක් කරන්න ඕනේ අර කාරණාව මේ සාසනේ ආරම්භ කරන්න නැත්නම් ඒකට වීරය කරන්න නික්මෙන්න යෙදෙන්න කියලා කතා කරපු ඒ විධානයන් ඒ අණකිරීමක් කරලා තින්නේ ඇයි කියන කීතර බලන්න නැත්නම් මෙහෙම කරන්න වෙලාවක් තිබ්බොත් යෙදෙන්න ඒව නැහෙනි ආරම්භව නික්මෙව් යෙදෙව් කියලා කියන්නේ ඒක බල කරලම කියන්නේ නොදන්න කෙනෙක්ට මේ පැත්තට ඇසැරීම පිණිස දන්න කෙනාට උත්ප්‍රේරක පිණිස ඔය දෙකම තියෙනවානේ ධර්මදේශනාවක වටිනාකම තමයි නොදන්න කෙනෙක්ට ධර්මාබෝධය පිණිසත් ධර්මාබෝධ කෙනාට කෙලවර කිරීම පිණිසත් ආදි බ්‍රහ්මචර්ය පඤ්ඤා සූත්‍රය කියන්නේ නොලැබූ මාර්ග බ්‍රහ්මචර්යාව ලැබීමටත් ලැබුණා වූ ඒ නුවණස විපුලත්වයෙන් කෙලවර කිරීමටත් ওই දෙකට කියන්නේ බලන්න ඒ කාරණාට තමයි මේ සූත්‍රෙම ගත්තේ පොඩක් විස්තර කරලා දෙන්න අරුණදී සූත්‍රය බලන්න කෙටි සූත්‍රයක් ඒ සූත්‍රයේ තියෙන අර්ථය ධර්මයේ විස්තරකට අදහස් ටික තව ටිකක් හිතලා ගන්න පුළුවන් වෙයි හරි අපිට ප්‍රශ්න තියෙනවා නම් අපිට ටිකක් ගන්න පුළුවන්. වෙනස දේවස්තර නැහැ අවසරයි. දේවස්තර. අවසරයි සාමාන්‍ය අධ්‍යයනයේ දේශනා සාමාන්‍ය කියන්නේ key point එක සාරය එකකට සාසනීය අනුගත කියන්නේ ඒක අග්‍රම පරිදිලා ගන්න කියන එක සාමාන්‍ය වචන තුනකින් වහන්සේ මේක විස්තර කරලා දුන්නා අපිට ආරම්භක වීර්ය. කියන්නේ ආත්මිකේ මම එකයි කිව්වේ මේ සූත්‍රය සාමාන්‍ය ප්‍රායෝගික ජීවිතය සහ නුවණත් එක්ක යෙදෙන මාර්ගයටත් එහෙම්ම බලපානවා. මම එකයි කිව්වේ මේ නොදන්න කෙනෙක්ට දැක්ම හදාගන්න දැක්ම තියෙන කෙනෙක්ට උත්ප්‍රේරණයක් විදිහටත් මේ ක්‍රියාත්මක වෙනවා. මේ තියෙන සූත්‍රයේ මේ දෙපැත්තම බලපානවා. එතකොට දැන් අපිට අරම ඉස්සලා කිව්වා වගේ ස්වභාවික අපිට උත්තේජනයක් එන්න ඕනේ යම් කිසි සිද්ධියකින් හරි අපි කරන වැඩේ හරියන්නේ නැති බව. අපි සතුට හොයනවා සනසීම නිවීම හොයනවා කියලා කරන වැඩේ හරියන්නේ නැති බව කෙනෙක්ට පොඩි හරි තැනකින් ට්‍රිගර් වුණොත් එයාට කර කර හිටපු වැඩේට එහා ගියපු මීට එහා දෙයක් තියනවද කියලා බලන්න ඕන වීරිය හැදෙනවමයි. බලන්න. දැන් නිකන් බලන්න ඔය ටීවී වල එහෙම මේ අලුතෙන් මොන හරි නිෂ්පාදනයක් ප්‍රොමෝට් කරනකොට අපිට එනවා නේද ස්වභාවික වීරියක් ගිහිල්ලා බලන්න ඕනේ ඔකේ. හැබැයි ඕක දිගින් දිගට ගන්න ඕන මොකද වෙන්නේ? තිබ්බත යන තත්ත්වයට එනවා. බලන්න. මම හරි දත් කිව්වා වගේ ආරම්භක වීරිය ඕන විදිහට හදලා දෙන්න පුළුවන්. හැබැයි ඒක තුල යෙදිලා ඒ ආරම්භක ධාතුවෙන් හදාගත්ත තමන්ට ඕනේ කියලා හිතාගත්ත අවසාන ප්‍රතිඵලයේ ලබලා ඉවර කරේ කොච්චරද කියලා අහුවොත් ප්‍රශ්නයක් එනවා. බල. මම උදාහරණයක් කිව්වොත් දැන් කෙනෙක්ට පැවිදි වෙන්න උත්තේජනය කරනක ලේසි. පැවිදිත් වෙයි. ඒ පැවිද්ද තුල ලැබිය යුතු උපරිම ඵලය නෙලාගත්තේ කියන කේතනාවද කියන දන්නට? ඒකෙන් කියන්නේ එහෙම නෙලා නොගත්තා කියලා ප්‍රශ්නයක් කියලා නෙවෙයි මම මේ උදාහරණයකට කියන්නේ. හරිද? ඒ හින්දා ආරම්භක වීරිය හදන එක ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. ඕන කෙනෙක්ට තමන් කර කර ඉන්න වැඩේ මෝඩකම පෙන්වනකොටම එහෙනම් මොකද්ද කරන්න ඕනේ ස්වාමීනි කියලා දැන් එනවා. පැහැද. හැබැයි ඒක කියලා දෙනකොට ඒ තුල රසවත් භාවය දිගින් දිගට පවත් ගන්න එක තමයි අමාරු. නේද පවත්ව ගන්න තියෙන ශක්තිය. යෙදීමට තියෙන මේ අනවකාශය අන්න එතනයි තියෙන මේකේ අමාරුකම. ඒ එතනදීනේ අපිට ඕන ලාවක ඉන්නේ ප්‍රශ්නයක්. තව කොච්චර කරන්න ඕනේද? මෙච්චර කළත් හරියන්නේ නැද්ද? එහෙනම් බැරි වෙයිද? අන්න ඒ වගේ ප්‍රශ්න ඒ හින්දා. පැහැද. ඒකයි අර ඉබ්බා වුණත් වේගෙන් යන තිබව ඇත්ත තමයි. හැබැයි එක වෙලාවකදී එක පියවරක් කර ඉස්සරහට යනවනේ මේක. ඒ හින්දා ඒ එක පියවරක් කර ඉස්සරහට යනවා කියන තැන ගෞරවය තියන්න ඕනේ. හාවෙක් වුණත් වැඩක් නැහැ කොච්චර වේගෙන් දුවන්න පුළුවන්කම තිබ්බත්. ආපස්සේ හැරිලා ගුහාවටම රිංගනවා නම්. පැහැද. එහෙනම් මේ ආරම්භක වීරිය විතරක් නෙමෙයි ආරම්භක වීරිය හදාගන්න එක ලේසියි ඕනම තරම් අපිට උත්තේජනය කරගන්න පුළුවන් අපිට. හැබැයි ඒක පවත්වගෙන ඒ අවසාන අරමුණ සම්පූර්ණයම සර්ව සම්පූර්ණයම අවසන් කරලා හමාර කරනවා කියන තැනට කරන වීරිය තමයි අමාරු තියාගන්නේ. සම්මාසිතර මහා හස්තිය කියලා කියන්නේ සත්පුරුෂයෙක්. ඔව්. ඒ හැබැයි සත්පුරුෂයා වුණාට එයා ඒ පුතගිනේ. නෑ මෙතන මෙහෙමයි. මම ඕගෙහිම් පටලවන්න බෑ. ඒ කියන්නේ ওই විදිහට ගත්තොත් අවුල් වෙනවා. ඒ කියන්නේ මම මෙතන අදහස් කරේ දන්න දකින කෙනෙක්ට අපි ගමු බුදුපියන් වහන්සේම. බුදුපියන් වහන්සේ ලෝකේ පහළ වෙනකොට මේ ලෝකේ සෝතාපන්න කෙනෙක් හිටියේ නෑනේ අයි. බුදුහාමුදුරුවෝ විතරනේ සියල්ලෙන් සලා අවබෝධ කරගත් උත්තමයට හිටියේ. බුදුපියන් වහන්සේ දැක්කා නෙමේද අර නෙළුම් විලේ උපමාවෙන් සත්‍ය අවබෝධ කරන්න පුළුවන් ඉරේලිය වැටගම් බලගෙන නෙළුම් මල් වගේ සප්‍රඥ පිරිස ඉන්නවා. හැබැයි මම අහන්නේ ඒ සප්‍රඥ පිරිස දරන් හිටියද තමයි සප්‍රඥයි කියලා. එහෙම නෑ. පැහැදිලිද?
එතකොට බුදුහාමුදුරන්ගේ කෝණේ හැටියට ලෝක සප්‍රාඥයෝ වැඩ හිටියා, සත්පුරුෂයෝ හිටියා. හැබැයි ඒගොල්ලන්ගේ කෝණේ හැටියට ඒගොල්ලෝ හිමිකම් දරන් හිටියේ නැහැ. ඒ වගේ මම ඒ අර්ථයෙන් තමයි කිව්වේ හස්ති රාජයෝ උන තරම් මේ ලෝකේ ඉන්නවා වින්න පුළුවන්. හැබැයි තමන් හස්තිය කියලා දන්නේ නැතුව. සමහරවිට ඒ කියන්නේ වාසික එක කුමාරවත් තුරු දේශනා කර පිස්සෙක් ඉන්නවා. ඒ පිස්සා පිස්සා කියලා දන්නේ නැහැ. දන්නේ. දන්නේ නැති තාක්කල් යා පිස්සෝ කරන්නේ අහොත් යා පිස්සා පිස්සා කියලා දැනගත්තාම ඒ පිස්සට ඊට පස්සේ යන්න පුළුවන්. ඒ කියන්නේ පිස්සා පිස්සව දැනගත්තා කියන්නේ සමාධිය නේද? පිස්සා පිස්සෙක් කියලා දැන ගැනීමම ප්‍රකෘති වුණා කියන එක. ඒක කියන්නේ වැරද්ද වැරද්ද හැටියට දැන ගැනීමම නිවැරදි වීම. ආ සම්මස්. ඒතරම් සානස ඔය විදිහට උපමාත්‍ය සෝවාන්සේගේ තව අර අන්තත්වයක් දාගත්තා. හැබැයි පස්සේ අමතක වුණා. ඔව්. අන්තත්වයක් දාගත්තා. ඔක ඒ විදිහම ඔය උපමාත්‍ය සෝවාන්සේගේ. ඔය හැමදැනම මතක් කරලා තියෙන්නේ දැන් මේකේ සාසනයේ කෙනෙක් ඇහුවොත් එහෙම ඩිරෙක්ට් ප්‍රශ්නයක් ඇහුවොත් එහෙම මොකද්ද ඔගේ ඵලෙ? අවසානයේ මොකද්ද මේක ලැබෙන්නේ? සරලව කියන්නේ තමන් ගැන අවබෝධ වෙනවා කියන එක. බෑ. කියන්නේ මමත්වයේ අවබෝධ කරගන්න පුළුවන් කියන්නේ. හ්ම්. හැබැයි මමත්වයේ කියලා එයාට වචනෙන් කියනකොට එයා ගන්න අර්ථය ආයි බලන්න ඕනේ ඈ. මොකද මමත්වයේ කිව්වහම ආයි අර ඇතුළට දෙලියට ඕවා කඩකට තව බලන්න ඕනේ. මිච්ඡා දිට්ඨි ආයි වේ තියෙන්න පුළුවන්. නමුත් සරලව සැකෙවෙන් කියනවනම් තමන් ගැන එන අවබෝධය කියන එක. බෑ. සමහර තපොඩක් මේකට ඇඳගත් සමහරවිට මේ මොනවා දී හිතා අපි දැන් සාමාන්‍යයෙන් ලෝකේ දකින්න සාමාන්‍යයෙන් ලෝකයේ දකින්නේ අපි කාය අපි දැන් කාය වචී චිත්ත මනෝ සංස්කාර ඇති කරන සාමාන්‍යයෙන් එතකොට දැන් ඔය ලෝකය අපි මගේ කෝලේ මම පනව ගන්න ඒ විදිහට නම් ඒ යෝනිසෝ මනසකාරය තුලින් යම්කිසි කෙනෙකුට අපි දුර කාය සංස්කාර වචී සංස්කාර චිත්ත සංස්කාර සංසිඳුනවා. ඒ සංසිඳුනයි කියන්නේ හැබැයි සමාධිය තුළ යා දහමක් දැකලා නැතුව එතන සංසිඳීම කියද්දි මෙහෙමයි. එතනට ගන්නෙ සංසිඳනවා කියලා යටපත් වීමට. සංසිඳනවා කියන ගැඹුරු අර්ථයෙන් කියන්නේ ගෙවෙනවා කියන එකට. කියන්නේ කෙලෙසියම ගෙවෙනවා කියන එක. ඔව්. එතකොට සංසිඳන දැන් සංස්කාර කියන එක පැහැදිලි කරනකොට රූපං රූපකාය සංකතං අபிසංකරෝති. ඒක සංකතේ අபிසංස්කරණය වෙනවා කියලා ඒ දැනුම ඒ ඥාණය ආව කෙනාට ස්වාමීන් වහන්සේ දැන් අපිට ඇති වෙන්නේ යම්කිසි මට්ටමක මේ දැක්මක්. ඒ කියන්නේ දැන් ඔය ස්වාමීන් වහන්සේ රූපණී කියන ස්වාමීන් වහන්සේ නිකන් පොප් වෙනවා. මේක නිකන් මෙහෙම පත්විලෝලිය දැක් නෙමෙයි. මේක ස්වභාවයක්. ස්වභාවයක්. නෑ ඒක අර අපිට වෙන අර අවුල අපි පොඩ්ඩක් හිතන හිර වෙන්නේ දැන් අර මම ඔයගලට කියද්දි කියන්නේ දැන් රූපණය කිව්වහම නැත්නම් හට ගන්න බව කිව්වහම අර අපිට එන්නේ නිකන් ප්‍රසන්ට් කන්ටිනියස් වගේ කියලා. يعني දැන් වෙමින් වෙනවා වගේ තනකින් ඉන්නේ අපි ඒක ගන්න කියලා. නමුත් මෙහෙමයි භාෂාව දක්ෂ නැහැ සමහර ඒ කියන්නේ ඒ හැඟීම කියන්න. ඒක හින්දා තමයි අර හටගත් බව හට ගන්න බව හටගෙනම බව අර සමහර ඒ වටෙන් හුවක් කියන්න හදන්නේ. එතකොට හටගෙනම කිව්ව ගමන් මොකද වෙන්නේ? අතිවිච් එකක්. හට ගන්න බව කිව්වම දැන් වෙනවා. හට ගනිවි කිව්වම ඉස්සරහ වෙනවා. ඔන්නෝම යන්නේ නැහැ. කාලාතරයෙන් පැනලා අපිට භාෂාවක් කතා කරන්න බෑ. හරිද? කෙසේ වුණත් මේ මතක කරන්න ඕනේ ඔය ඔතන ඔය ස්කන්ධ පරියය නැත්තම් රූප වේදනා සංඥා සංකාර විඥාන කියන එක මේ කියන අපි ගමුකෝ දැන් මම කියනකොට කියන මේ පහක් කියලා. මේ පහ දිහා මේ පැත්තේ ඉඳන් බැලිල්ලක් තමයි අපි කරන්නේ මෙතන. හරිද? මේ ටික දිහා මෙහෙන් බැලිල්ලක් අපි කැමති. ඒතකොට අපිට මේක ගැන හිතන්න පුළුවන්, අල්ලන්න බලන්න පුළුවන්, හොඳට අර හිත මඤ්ඤණා කරලා සතුරු වෙන්න පුළුවන්, ඒකේ ලගින්න පුළුවන් ඕකම ලෝනේ. හැබැයි අපිට අමතකයි මේ පෙන්නලා තියෙන්නේ මේ ඡායාව කියන එක. තේරෙනවද? මේ පෙන්නලා තියෙන්නේ මේ ඡායාව. මේ ටික පෙන්නලා තියෙන්නේ මෙතනට ඔක්කොම. ඒකයි මෙතන ඉවර කරපුවම මේකත් ඔහොම ඉවරනවා. නැතුව මේක දිහා මෙතන බලන් හිටියොත් එහෙම මෙතනට ඇටෑක් කරන්න මොකද වෙන්නේ? මේ ටිකම තමයි ස්ථාවර වෙන්නේ. බල. කොට්ටෝරුවේ ගිහිල්ලා කණ්ණඩියට කොටනවා කියන්නේ මිනිහනව තමයි තුවලේ. ඉවරක් වෙන්නේ නැහැ. ඒ වගේ තමයි. ඔය රුප්පණේ නැත්තම් අபிසංකතය, අபிසංස්කරණය නැත්තම් ඔය කජනී සූත්‍රෙ පෙන්න ඒ අර්ථකතන සියලුම තැන්වල පෙන්නන්නේ. තමන්ට මේකේ මොන හරි ස්වභාවයක් තියෙනවා කියන එක නෙමෙයි. තමන් සහ තමන්ගේ කියන යුග්මය පෙන්වන්න උදේ. පැහැදිලි. මොකද අපිට ඔය හැම තැනම පැටලෙන හොඳ තැනක් තමයි මේ. අර මුලින්ම අපේ තියෙන ඔට්ටුව තියෙන බාහිර ලෝකෙත් එක්ක. අම්මා තමයි අවුල් කළේ, මෙයා තමයි අවුල් කරේ, අරයා තමයි බැන්නේ, ගහ ඇවිල්ලා මගේ ඇඟේ හැප්පුණේ. එහෙම අපි අනම්මනම් කතා එළියට දා ඉන්නවා. ඒක ටික කාලයක් යනකොට තේරෙනවා නෑ මේ එළිය කන්නේ මේ ප්‍රශ්නේ ඇතුළේ එකක් කියලා. ඒකට හපන් වැඩක් එළියේ එක තිබ්බනම් පොඩ්ඩක් පෙන්න තැකි තව ටිකක් මේ ප්‍රශ්න තියෙනවා කියලා. ඇතුළට ආපු ගම මේ එකක් අන්තිමේ ප්‍රශ්නේ අපේ ප්‍රශ්නේ කියලා ගන්නවා.
භෞතිකවාදය සහ විඥානවාදය කියන දෙපැත්තට තමයි බහින්නේ ඕන වෙලාවක. නමුත් බුදුපියාණන් වහන්සේ මතක් කරේ අජ්ජත් බහිද්ද දෙකේම යෙදීම. පැහැදිලිද? ඒකයි අර සතිපට්ඨානේ අජ්ජත්තං වා බහිද්දා වා කියන මේ දෙක පෙන්නලා තියෙන කෙලින්. ඒ කියන්නේ මම මගේ කියන ස්වභාව දෙකම කියන්නේ. ඒකදී ස්වභාව දෙකම කියලා කියන අර්ථ වැරදි හා. ඒ දෙකම කියනකොට අපි අර එක එක අරගෙන නිකන්නේ. එහෙම නෙමෙයි. අර නන් ලීනියර් තින්කින් එක. ඒ කියන්නේ කෙලින්ම අර වෘතය කියන තැනට එන්නේ ඔහොම කෙලින්. පැහැදිලිද? ඒක සරලයි. දැන් ඒ වෘතය කියන එක ආවොත් ඒ දැක්මට. ඒ කියන්නේ එතකොට එතනම පේන්නේ මේ උද්‍යාවේ නා. උද්‍යාවේ නා. ඒ කියන්නේ දවඥානතරෝ ඒ නන් ලීනියර් පැටර්න් එක ගන්න බෑ. රවුම හැදෙන විදිහ නෝනින් දන්නවා කියන එක නෙමෙයි කියන්නේ. එහෙම ගත්තක මං ලීනිය වෙනවා. ඒක නෙමෙයි මං කිව්වේ. මම එකයි කිව්වේ මං එදා ඔය උපමාව පාවිච්චි කරනකොට ඔන්න දැන් රවුමක් හැදෙන හැටි තමයි උඩ තියෙන්නේ කියලා මම කියද්දි කිව්වේ මම ඒක වැරද්දුවා කියලා කියද්දි. ඒක වැරදි. රවුමක් හැදෙන විදිහ පෙන්වන්න බෑ. ඒ මට්ටමේ රවුම හැදලි ඉවරයි. ඔව්. පැහැදිලිද? ඒකයි මේ මේ ලෝකේ හැදෙන හැටි කියලා පෙන්වන්න බෑ මොනවද? පෙන්වන කොටම හැදලි ඉවරයි. ඒක පැහැදිලිද? ඒකක් හදලා දෙන්න කිව්වම හදලා නැද්ද? ප්‍රශ්නේ කෙලින්ම අහන්න පුළුවන් මොනවද තව හදන්න තියෙන්නේ ලෝකේ? ඒත් ඒකක් හදලා දෙන්න කිව්වම ඉතින් හදලා හදපු එක කියනවනේ නිකන්. පැහැද සර ඒ කියන්නේ ප්‍රත්‍ය සමෝපාදය කියන එක උන්වහන්සේ පැහැදිලි කරලා තියෙන දා ප්‍රත්‍ය හේතු ප්‍රත්‍ය නිසා අවදාකට ඒක ලීනිය ඒ කියන්නේ ලීනිය ඒ කියන්නේ රේඛීය හේතු ඒ එහෙම හේතු කවදාකවත් මේක පැහැදිලි කරන්න හම්බෙන්නේ නැහැ නෑ ඒක මම නම් කියන්නේ මේ බුදු පියාණන් වහන්සේලා ඕක ඒක හරියට මනාව ධර්මයේ දේශනා කරා කියන එකේ වටින්නේ උන් වගේ තැන්වල බුදු පියාණන් වහන්සේ ඒක ලස්සනටම දේශනා කරලා තිනවා මේ ඇති කල්ලි මේ වෙයි කියලා ඒක දැන් වෙන කාටවත් එක එක කියන්න බෑනේ අරකින් මේක කියන්න බෑ. ඇයි මෙය මෙය කියන එකෙන් කියලා ඉවරයි. අරකින් අරක කරනකොට මේකට යනවා කියලා පන්නන්න බෑ. පැහැද? ඊට පස්සේ බුදු පියාණන් වහන්සේලා ධර්මයේ ගුණේ වර්ණනා කරනකොට අකාලිකෝ සම්දිට්ඨිකෝ එහි පසු කියලා කියනවා. ඒතකොට ඒවත් එක්ක මූල මං කියන්නේ මේ බේස් ෆැක්ට්ස් ටික බලනකොට තේරෙනවා අපි කතා කරන ඔක්කොම ටික මඤ්ඤණා ටික තියෙන කියලා. පැහැද? සසනන්සේ ඒතකොට අපිට ආදර්ශ සම්බන්ධ අපි දැන් සසර ගැන හිතුවද? ඒතකොට සසර කියන්නේ තනි කරම ආරම්භයක් වත් දෙපැත්තම තියෙනවා. ඒක දෙපැත්තම තියෙනවා. ඒ කියන්නේ මේකේ මුල කෙලවරක් හොයාගන්න බෑ නොදන්න කෙනෙක්ට. දන්න කෙනාට මේ මුලත් අවසානයත් දෙකම තියෙනවා. ඒතරම් සම්සේ ඔය ඉන්ෆිනිටි අපි දැන් ගණිතය ගත්තොත් මේ අනන්තය කියලා ඉන්ෆිනිටි ඒ කියන්නේ පාවිච්චි කරනවා මේ සිම්බල් එක. ඔව්. හැබැයි මෙහෙම ඒ ඉන්ෆිනිටි කියන එකේ සිම්බල් එක ගත්තා නම් මුලවදාවක් නැහැනේ. හරියට ලිව්වනම්. වැඩි දෙන්නේ අපි දැන් ඕක පෑන එකේ ලියනකොට මුලවදාව අපිට තේරෙනවා. ඒ මට්ටමේ ඉන්ෆිනිටි කියන සිම්බල් එක නෙමෙයි. ආහ් ආහ් දැන් ගන්නවනේ දැන් ඉලාර කෙනෙක් හවනේ 100ක් කල් ගත්තොත් දැන් එකෙනෙක් නිවන් දැක්කොත් අනේ වාසිරේ තුර අනේ ඉන්නේ මම පොඩ්ඩක් ඉගෙන හිතුවාම සාමනස දැන් අනන්තයෙන් අනන්තය කඩ කරත් ඒත් අනන්තය අනන්තයෙන් අනන්තය කඩ කරත් ඒත් අනන්තය එහෙනම් අනන්තය කියන එක අපි හැබැයි ගන්නව ගණිතයේදී දැන් අපි දුක දැන් අර වෘතය ගත්ත සර්කල් එකේ පරිධිය කියන්නේ 2π r නේ පයි කියන්නේ පයි කියන්නේ 7/22 අපි බෙදුවොත් එහෙම ඒක ඉලක්කමකට ගත්තොත් එහෙම අර 3.145 උණු දිගුව ඒක නම් ඒක කවදාකවත් ඒක කෙරුවක් නැහැ ඒ සාමාන්‍ය දශමයක විතර යන්නේ ඒ කියන්නේ අනන්තයි ඒක ඒකනේ අර උඩින් තියලා ළඟට සම්බන්ධ කරගන්න නමුත් ඒක අපි අරගෙන ගණන් හදනවානේ ඒකේ ඒක පරිධිය හොයනවා ඒ කියන්නේ අරය ඉච්චසමයි ඒ වගේ පයි අර වගේ එහෙම නෑ ඕකේ ඕකේ හොඳට තේරුම් ගත්තා නම් හරි මේ පරිධියක් හොයනවා කියන්නේ මේ වෘතයක් නෙමෙයි කියන්නේ රේඛාවක් අන්නේ ඉතලේ ඒක මොකද එතන එහෙම අපි දැන් අනන්තයේ ඒ වගේ එකට සම්බන්ධ කරලා හොයනවා කියන්නේ එතන එනිමත් නෙමෙයි කරන්නේ ඒක තමයි ඔතන වෙලා තියෙන්නේ අර වැඩේ තමයි ඒ කියන්නේ දැන් මේ ලෝකේ වැඩ කරන ස්වභාවික ධර්මතාව ටිකක් තියෙනවානේ ඒ ධර්මතාව වලට චැලෙන්ජ් කරන්න කවුරුත් නෑ මේකේ හොඳේ ඒ ධර්මතාව ටික තුලින් බිහි කරගත්ත අපි අර ටූල්ස් ටිකක් පාවිච්චි කරන්නේ. يعني ගුරුත්වාකර්ෂණය කියන ධර්මතාවයට ගහන්න බෑනේ නිව්ටන්ට. එයා එක පෙන්නුවා විතරයි. ඊට පස්සේ අපි තේරුම් ගත්ත කොටස අරගෙන අපි එක එකව කරනවා. පැහැද? අර හැමෝම හොයන්නේ යුනිවර්සල් ඉක්වේෂන් එක මොකද්ද කියන එක. යුනිවර්සල් ඉක්වේෂන් එක
සාමාන්‍ය ලෝකයාට හොයන්න වෙන්නේ දැන්ට තියෙන භෞතික සිද්ධාන්ත ඔක්කොම ටික ගලපලා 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 මොකක් හරි විදිහකට ඒකෙන් තමයි මේ ව්‍යුත්පන්නයක් ගන්න වෙන්නේ. හැබැයි විශ්වීය නීතිය විශ්වීය සමීකරණය තමයි පරිසම්පාදේ. එදිනේ ඒකට කිසිම මූලධර්මයක් පෙන්වන්න බෑ. ඒ කියන්නේ සාපේක්ෂ මූලධර්ම පෙන්වන්න බෑ. පෙන්වනකොටම වරදිනවා. ඒකනේ දැන් මේ හැම නිකන් හිතන මේ ලෝකේ තියෙන සියලු උපකරණ උදේ අතිශයින්ම වේගවත් කියන සියලු උපකරණ වලත් ප්‍රතිශත දෝෂය හැමෝම තියෙනවා. ප්‍රතිශත දෝෂයෙන් තොර උපකරණ ලෝකේ නැහැ. ඔකේ හොඳම ප්‍රතිශත දෝෂය තියෙන්නේ අපි බලන අහන හිතන විදිහ දැනගන්න. සහ ඕකට හොඳ තැනක් තියෙනවා මේ අර ලෝකේ කතා කරන මේ අර අර this moment is inevitable කියලා කියන එක. කියන්නේ මේ මොහොතට කරන්න දෙයක් නැහැ කියන එක. ඒ කරන්න දෙයක් නැත්තේ. ඒ කරන්න දෙයක් නැත්තේ හැම තිස්සෙම බාර ගැනීමෙන් පස්සෙනි ලෝකයට ලෝකේ හම්බෙන්නේ. පැහැද. හැබැයි බාර ගැනීමමයි ලෝකය කියන තැනින් බුදුහාමුදුරුවෝ මතක් කරලා ඉවරයි. ඒකයි කියන්නේ ලෝකයේ නිර්මාණකරුවා සහ ලෝකය විනාශ කරන්නා කියන එක තමන් තුළම ඉන්නවා. අපිට දැන් මේක නිර්මාණය කියන එක තේරුම් ගන්න බැරි කම නිසා නිර්මාණය වෙච්ච ලෝකයක් කියලා ඔට්ටු වෙන්නේ. ඒක තමයි මේකේ තියෙන සංවේගය. සම්සේ දාර කෙනෙක් අහ ප්‍රශ්න උපවාසී ප්‍රශ්නයක් මතු කරලා පෙරලා මිය සුළඟ සුළඟ කියන එක අර මතක ඒ කියන්නේ අර සුළඟට අපිට අහුවෙනවා. අපිට ප්‍රෙෂර් ඩිෆරන්ස් එකකින් හම්බෙන්නේ. ඒක උපවාසී පැහැදිලි කරන්න උත්සාහ කළා මට තේරුණා ඒක ඒ ස්වභාවයනේ. ඔව් ඒක මම දැන් මේ ටිකට කලින් කිව්වේ තමයි මම උත්සාහ කරන්න එතන මතක් කරේ. ඒ කියන්නේ අපි හැමදෙසෙම ලෝකය කියලා පරිහරණය කරන්නේ සර්වත්‍ර කුලකයෙන් ව්‍යුත්පන්න වෙච්ච උපකුලක ටිකක්. තේරෙනවද? ඒ කියන්නේ දැන් වෛරස් කියලා තියෙන සර්වත්‍ර කුලකේ කොරෝනා කියන එක අපිට අලුත් නේද? ඒක අපිට අලුත් වෙලා තියෙන්නේ මොකද අපි වෛරස් ගැන දන්නේ අපිට දැනට තියෙන වෛරස් වලින් විතරයි. බලන්න. හැබැයි අර ස්වභාවය කියද්දි මේ උපමාවන් කියන්නේ ස්වභාවය කියලා කියද්දි සියලුම වෛරස් ගැන දන්නවා කියන එක. තේනවාද? කියන්නේ ඒක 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 ගේනකොටම අර්ථ පයින්නවා. කියන්නේ සියලුම වෛරස් ගැන දන්නවා කියද්දි අර කෑලි කෑලි ටික එකතු කරලා ඔක්කොම කතාවක් නේ කියන්නේ. ඒක නෙමෙයි මට කියන්න ඕනේ. කියන්නේ ගුරුත්වාකර්ෂණය කියලා පෙන්වන්න කිව්වොත් එහෙම ඕන කෙනෙක්ට පෙන්වන්න වෙන්නේ උඩින්නම් බිමට වැටෙන එක. ඒතකොට උඩින්නම් බිමට වැටෙනව නිරීක්ෂණය කරලා ගන්නවා මේ අවසාන ප්‍රතිඵලයක් නිගමනයකට. ආ මේක තමයි ගුරුත්වාකර්ෂණය වෙන්නේ නැති කියලා. ඒක නෙමෙයි විස්තරේ. ගුරුත්වාකර්ෂණය කියන මව් කුලකේ යෙදීම තමයි උඩින්නම් පල්ලෙහාට වැටෙනවා කියන්නේ. බලන්න. එතන සම්සබ වංශ උසහකරය හිටස් ලේ කියන්නේ. ඒ කියන්නේ අර ඒ කියන්නේ ඒකේ වගේනේ. ඔව්. හරි ත්‍රවසන. හරි තව ප්‍රශ්න තියෙනවද? ත්‍රවසනයි. එතකොට ඒ දුවන කෙනාට දැන් මම මෙච්චර දුරක් දිව්වා තව ෆිනිෂ් ලයින් එකට මෙච්චර දුරක් යන්න තියෙනවා දාවකයට එදෙන බෑ කියන එහෙම එකක් නෑ කියන එක නෙමෙයි. ඒ කියන්නේ නුවණ කියන තැනදී ආයි සංසන්දන නෑ කියන එක. එතකොට සංහාසේ ඒ යෙදීමක් යෙදෙන ඒ කෙනාට යෙදීම යෙදෙනව නම් ඒ කෙනා ඒ කියන්නේ එතන නතර වෙලානේ කියන්නේ. එතකොට එතන සංසන්දනයේ කුයි දිවීම කියන එක ඉවර වෙනවා. එතකොට නැව යා ක්‍රීඩකයක් වෙන්න තුනද. දාවකයා කියන ගණන් එළියට යනවා. එතකොට ස්වාමිනාසෙන් දැන් ඒ යෙදීම ඒ කියන්නේ දන්න දකින්න කෙනාට ඒ කිසිදු යෙදීමක් යෙදෙන්නේ නැහැ කියන්නේ එතන කිසිම සංසන්දනයක් ඒ කියන්නේ සාපේක්ෂතාවයක් යෙදෙන්නේ නැහැ ස්වාමිනාස. එතකොට මේ එතන ඒ නොයෙදීම කියන තැනට මේ ඒ කෙනා දන්න දකින්න කෙනාට ඒ ප්‍රතිපදාව මෙහෙමයි. දැන් ඒක තමයි ඔන්න ඕක හොඳ තනං. දැන් අර මේ මොහොතේ තියෙන දුක මොකද්ද කියලා අහුවාම හරියට කල්පනා කරාම කියන්න බෑනේ උත්තරය. එනේ හිතන්නවත් බෑ එහෙම ගත්තාම. පැහැදිලි. ඒකයි අර this moment is inevitable කියන ඒ කතාව ඇතුළේම අනිත් පැත්තට කවුරු හරි මේ මොහොතේ අවදි වුණොත් එහෙම කිසිම දුකක් නැතුව ඉන්න පුළුවන් කියන්නේ. ඒ වෙන්නේ මොකෝ දන්නවද? සාමාන්‍ය ලෝකයාට ස්වභාවිකත්වයේ තියෙන දෝෂය බලන්න බෑ. ඒක දනව ගන්න බෑ.
පහල කෙනෙක් මේ මොහොතේ විතරක් හිටියා කියන්නේ ආඩ මේ කිසිම අදාළත්වයක් නැහැ මේවා ගැන. ඒ දුකක් කියලා නාමයක් පනවන්න බෑනේ. හැබැයි හොඳමද කියන්නේ ඔය ලෝකයා මේ මොහොත කියලා හිතන් ඉන්න සැපේ තමයි අතිශය භයානක දුක. පහල. ඒක තමයි අර එරිච්ච මඩේ ගැඹුරම. තේරෙනවද? ඇලවිලා ඉන්න ලොකුම ගම්ලේරේ උතන තියෙන්නේ. පහල. අර ස්වභාවය කියන කේත. පෙනීම, ඇසීම, දැනීම, සිතීම කියන දේ. අතනදි කතා කරේ ඔය ක්‍රීඩකයේ කතාවෙදි වෙන්නේ මොකද අතනම? ක්‍රීඩකයාගේ ධාවකයාගේ කතාවෙදි වෙන්නේ මේ ධාවකයා පටන් ගන්න තැන ඉඳන් පතේ පහු කරන් දුවනෝනේ දුරක්. ඒ දුර පහු කරන වගේ තමයි කෙලස් ගෙවෙනවා කියන්නේ. ඒ කියන්නේ එයා අර ප්‍රත්‍යුප්පන්න භාවය අවබෝධ කරගන්න මේ මොහොතේ තියෙන යෙදීම ගෙවනවා. පහල. يعني කෙලෙසිය ගෙවනවා. කෙලෙසිය ගෙවන එක මිහිමයි කියලා පෙන්වන්න බෑ. අර දුවන එක පෙන්වන්න බෑ වගේ එකක්. දුවනවද කියලා අහුවාම එයා කියනවා ඔව් කියලා නතර වෙලා. පහල. ඒකෙන් ගන්න එපා මම ඔයදා කිව්වා දුවන ක්‍රීඩකයාට දුවන බව නොතේරෙනවා කියන්නේ දිවීම පැනවෙන්නේ නැහැ කියන එක නෙමෙයි. ඒක තමයි ලොකුම පැනවීම වාසිය තමයි ඒ ලොකුම පැනවීමම ගෙවිලා ඉවර කරනවා ෆිනිෂර් කොට. පහල. ලෝකේ තියෙන අතිශය වටිනම දේ නම් නුවණනේ. උදාහරණ කෙනෙක් සංකත ධාතුවේ ප්‍රණීතයි කියලා දෙයක් තියෙනවා නම් මහණි ආරෂ්ඨාංග මාර්ගය කියලා කියන්නේ. හැබැයි අර බුදුපියාණන් මතක් කරේ මේ තරණයට පමණයි කරේ තියන් යන නිමේ ධර්මය කියලා. එතනදී මේ ලෝකෙතර උත්කෘෂ්ඨ ප්‍රණීතම දේත් ඉවරනෝටි වලයි. ආයි කඳුලක් දශමයක්වත් හිරි නැහැ. බලන්න. නිරපේක්ෂයි කියලා කියන්නේ කිසිම සාපේක්ෂත්වයක් නොයෙදෙන තැන. ඒකට තමයි අසංකත ධාතුව කියලා කියන්නේ. හැබැයි මේ ලෝකෙ තියෙන සියල්ලම සාපේක්ෂ ධර්මතා. භයානකකම මේ ලෝකෙ තියෙන මූලික සාපේක්ෂ ස්වභාවය මිනිසුන්ගේ සාපේක්ෂ නෙමෙයි. පැහැද. එහෙනම් උදාහරණයක්වත් මේ ලෝකෙ ඉපදෙනවා එකම උසින් මිනිස්සු. මම මේ කියපු වචනවත් දෙන්නේ නැහැ. එනි උස කියලා එකක් ඒ කාලේට ලෝකෙ නැහැ. පැහැද කතාව. අන්න ඒක අර්ථය එතන සාපේක්ෂත්වය එහෙමම තියෙනවා. ඒකට නිරපේක්ෂයි කියන එක කියන්න බෑ ලෝකෙන් නිරපේක්ෂයි කියලා කිව්වට නම් කමක් නැහැ. මොකද ලෝකෙ කතා කරන්නේ සාපේක්ෂත්වය සාපේක්ෂ කළ නිරපේක්ෂත්වයටනේ. පැහැද. ඒ අර්ථින් ඉතින් එහෙම කමක් නැහැ. එතන කිසිම එදීමක් නැහැ කියන එක. හැබැයි ඒක තමයි ලොකුම සාපේක්ෂත්වය. ඒකම තමයි ගිවෙන්න තු. අර උපේක්ෂාව අතිශය සාවද්දය කියන තැන. හරි නේද? ස්වාමීන් වහන්සේ එතකොට දැන් ඒ දුවනවා කියන තැන එතන මේ කියන්නේ උදේවේ ඥානයෙන් පිළිදැරි ස්වාමීන් වහන්සේ. හරි. එතකොට එතනත් ඒ කියන්නේ සාපේක්ෂත්වයේ තියෙනවා කියන එක ස්වාමීන් වහන්සේ. එමයි සාපේක්ෂත්වය කියලා කියන්නේ ලෝකයනේ නේ. එහෙම ගන්නවෝ කෙලිම. සාපේක්ෂය කියලා කියන්නේ ලෝකයටම තව නමක්නේ. ලෝකය කියන එකට සමාන වචනේ සංගතය කියන එක. එතකොට ඥානය කියන්නේ මොකක්ද? සංගතයක්මනේ. සත්සත් ඥාන වල ගත්තාම කියන්නේ අතීතේ වර්තමානයේ අනාගතේ අවිද්‍යාව ප්‍රත්‍ය සංකාර වේ සහ අවිද්‍යාව නිරෝධය සංකාර නොවේ කියන ඒ 3 වරක් 2 6යි 6 වරක් 11 66යි යන එකට ඉතුරු 11 එන්නේ. අතීත වර්තමාන අනාගතේ මේ විනිවිද උදයව්වේ මේ නුවණින් දැකපු මේ නුවණද අනිත්‍යයි සංගතයි වටිසෝපණයි කියන දන්ට. කියන්නේ නුවණ ඇසද සංගතයි. ලෝකේ. ඒකයි නුවණද ගෙවෙනවා කියලා කියනවා. පැහැද. නිවීම තියෙනවා නම් අර දැන් අපි වගලාට බලන්නේ පහණ නිවුණා කියලා පත් වෙලා ඉන්න මනුස්සයා නිවිච්ච එක බලන්නේ. නිවුණා නම් ආයි කතාවක් එදෙන්න බෑ. ඒකයි නිවුණා කියලා කියන මිසක් නැති වුණා කියලා නොකියන්නේ. ඒකයි අර සූත්‍ර වල අපි කතා කරේ අනුරා සූත්‍ර මේ සූත්‍ර වෙනකොට අර මේ රහතුන් වහන්සේලා මරණින් මත්තේ නැති වුණා නේද? සත්‍ය මරණින් මත්තේ නෑ නේද වගේ තැන් වල වැරදි කියලා බුදුහාමුදුරු කියන්නේ. හරි නේ? හරි. හොඳයි මේක සූත්‍ර වර්ණනාවත් බලන්න මේකේ මම අර හැමදාම කියන වගේ මේ සූත්‍ර වල වර්ණාවේ තියෙන වචනවල තියෙන අර්ථ දැක්වීම ටික. හරිද? ඒ අර්ථ දැක්වීම ටිකත් එක්ක බලන්න. එතකොට ඊටාම ලස්සනට අර්ථය උරුපලා ගන්න පුළුවන්. අරුණෝදී සූත්‍රය කෙටි සූත්‍රයක්. ඒ සූත්‍රය හොඳට කියවලා බලන්න. ඒකෙන් ලොකු වීරයක් සහ මේ සලෝගෙනම් ගැම්මක් හදා ගන්න පුළුවන්. මේකේ තියෙන හරය සාරය හොයන්න ඒ උත්සාහවන්තයට වටිනවා මේක. ඔව් ඒ කියන්නේ මෙහෙම නේ දැන් කවදාවත් සෝතාපන්න වෙච්ච කෙනෙක්ට සතරපාගත වෙනවා කියන එක යොදන්නම බැරුව යනවනේ යෙදෙන්නම නැතු වෙනවා
එතකොට ඒ කියන්නේ ස්වභාවයෙන්ම පිළිහිටලම තියෙනවා නුවණක් අර කෙලෙස් වලට නොවැඩෙන්න. එනේ මේ සංයෝජනේ ගෙවිලනේ යන්නේ. එතනම ඒක ඕනනම් කෙනෙක් නිරායසයි කියලා කියන්න පුළුවන්. ඒ වගේම ඕනනම් කෙනෙක්ට පොහොත් දරිපතර කියන්න පුළුවන්. උපරිම වීරිය එතන තියෙනවා කියලා. එනේ වීරිය පරිපූර්ණයි කියලා එතනට. මොකද බෑන්ද? කෙනෙක්ට ඕනනම් ගේන්න පුළුවන් ආගිමන්ට් එක සතර පාගත නොවෙන්නේ නිරායාසයෙන් මෙතන නුවණ තියෙනවා හින්දා කියලා. නිරායාසයෙන්ම වීරියක් තියෙනවා කියන හින්දා. කෙනෙක්ට අනිත් පැත්තට ඕනනම් කියන්න පුළුවන්. වීරිය උපරිමව සන්තුෂ්ට වෙලා තියෙනවා එතනට කියලා. ඒකයි ඕක ඕන පැත්තට ගන්න පුළුවන් කතා කරලා. හරිද? හොඳයි එහෙනම් මේ ටික බලන්න පුළුවන් තරම් තියෙන වෙලාවෙන් උපරි ප්‍රයෝජන ගන්න කියන එක තමයි මම මතක ගන්න තියෙන්නේ. අර මම මුලින්ම කිව්වා වගේ Tamanට සුළු හෝ කුසලයක් පිනක් යහපතක් කරන්න අවස්ථාව ලැබෙනවා නම් ඒක දෙහිතක් නැතුව දෙසරයක් නොහිතා පුළුවන් තරම් ඒකට නික්මෙන්න. මොකද Tamanට ධර්මාවබෝධය පරිපූර්ණ වෙන තාක් සසරේ උපදිනුත් කණ්ඩ බොණ්ඩ වෙනවා, ඉන්න තැනක් හොයාගන්න වෙනවා, රැකවරණයක් හොයාගන්න වෙනවා. ඒව ටික නැතුනොත් මිනිස්සෙක්පත් වෙන අගාධේ හිතා ගන්න බැරි තරම්. අදටත් මේ ලෝකේ මිනිස්සු ඇති ඔය තියෙන සාමාන්‍ය මිනිහෙට තියෙන උන රැකවරණේ ඒ යෙදීම් ටික නැති හින්දා ධර්මයට යాగන්න බැරුව දුක් විඳින ඕන තරම් කට්ටිය. හරිද? එහෙනම් තමයි බුදුහාම මතක් කරේ සසරට ආයෝජනයක් පින කුසලය. බුදුහාම මතක් කරන්නේ මා භික්ඛවේ පුඤ්ඤාණං භාවිත සුඛස්සේතං අදිවචනං පුඤ්ඤන්ති කියලා. මහණි පිනට බය වෙන්න එපා. පින කියන්නේ සුඛයට නමක් කියලා. උදාහරණේ සුඛය කියලා මතක් කරේ මේ සසරේ හොඳට සපින්දලා ඉන්න කියන එක නෙමෙයි. සසරේ තියෙන යම්කිසි සෙටල්මන්ට් එකක් එක්ක මිනිහෙක් ඉපදුනොත් එයාට පුළුවන් ධර්මයේ කියන එකට බය නැතුව හොයන්න යන්න. හරි. කුසගින්නේ නැත්තම් එදා වේල හම්බ කරගන්න බැරි මිනිස්සෙක් පන්සලට යයි කියලා හිතන්න බෑනේ. සත්පුරුෂයෙක්ට දානයක්වත් දෙන්න පුළුවන් වෙයි කියලා හිතන්න බෑනේ. මොකද මනුස්සරට කන්න විදියක් නැහැ. එහෙනම් ඒ සියල්ලම ලැබෙන්නේ අර කර්මවිශේෂයේ තියෙන විභේදනය. චුල්ලකම් විභංග සූත්‍රය එහෙම කියලා බලන්න. ඒකෙ පෙන්නයි. දුප්පත් වෙලා ඉපදුනා නම් දන් නොදීම විපාකය. පොසත් වෙලා ඉපදුනා නම් දන් දීම යන්නේ සංසීති. හරිද? අල්පාවිෂ වුණා නම් සතුන් මැරීමේ ආදීනව. අබේදානිය දීලා තිනවා නම් සතුන් ආරක්ෂා කරලා තිනවා නම් සසරේ මිනිසුන්ට දව උපදව කරලා තිනවා නම් දීර්ඝාසයි. ඒ ඔක්කොම බුදුහාඳුරෝ ඒ චුල්ලකම් විභංග කම්ම විභංග කියන්නේ මොකද? කර්මයේ විභාග කරලා විභංග කරලා පෙන්වනවා කියන්නේ. ඒ සෝත අධිශය වටනවා. ඒ බලන්න ඒක උඩ තේරෙයි කියන්නේ අපි කරන වැඩ පිළිවෙල තව ටිකක් ස්මූත් කරන්නේ කොහොමද? ඒක තව ටිකක් ෆයින් ටියුන් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒවට පිළදාම කියවන්න ධර්මශ්‍රවණයේ නිරන්තරයෙන් කරන්න හැමෝ කෙරෙහිම මෛත්‍රී සිතුවිල්ලක් උපදවාගෙන ඉන්න ටික කාලේ උපරිමයෙන්ම මේ මිනිසෙක් වෙච්ච වටිනාකම අරගෙන උත්තරීතර මිනිසෙක් වෙන තැනට ගෙනල්ලා පහළට නුණා වගේ නිවිල යන තැනට කටයුතු කරගන්න කියන එක මතක් කරනවා. ඒ වෙනුවෙන් අපි කතා බහ කරමු සියලුම ධර්ම පරයයන් සූත්‍ර දේශනාවන් ඒ වගේම දක්වපු අදහස් යෝජනා ඒ සියල්ලෙම ලැබිච්ච ඒ සතුට සැනසීම ප්‍රීතිය හැමෝගේම ජීවිතවලට ලැබීවා. බහවහම පතන්නා වූ බෝධිඥානයක් අවබෝධ කරගෙන නිවනින් නිවීමට මේ සියලුම පුණ්‍ය කුල ශක්තිය සෑම සිළු දනාවටම එකලෙස ආශිර්වාද ශක්තියක් වේවා කියලා අපි සිළු දනාවට පින් අනුමෝදන් කරමු. හොඳයි අපි නැවත දවසක සූත්‍ර දේශනාවකින් සාකච්ඡාවක් ආරම්භ කරන බලාපොරොත්තුෙන් අද කොටස අපි හමාර කරන්නම්. නමුත් ඔතන වසන දස බල සේලප්පගවා නිබ්බාන මහා සමුද්ද පරියන්ත අට්ටංග මග්ග සලිලා ජින වචන නදී චිරං බහතු දස බල ධාරී තථාගතයන් වහන්සේ නම් ශෛලමය පර්වතයෙන් පැන නැගියා නිර්වාණය නම් මහා සමුද්‍රයේම කොට ඇති ආර්ය අෂ්ටාංගික මාර්ගය නම් ශ්‍රී බුද්ධ වචන ගංගා සකල ලෝකවාසී සියලුම සත්‍යයන්ගේ මහා දුක්ඛඳ නිවාලමින් බොහෝ කාලයක් සුවසේ කලාපසිනා සේක්වා.